සත්‍ය ධර්මයයි පිංහතුනි. චතුරාර් සත්‍ය ධර්මයේදී බුදුරජාණන් වහන්සේ මුලින්ම දේශනා කරන්නේ දුක කියන කාරණයයි. මොකද්ද බුදුරජාණන් වහන්සේ දුකයි කියලා කියන්නේ? ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සයන් ප්‍රියන්ගෙන් වෙන්වීම අප්‍රියන්නා එක්වීම පංච උපාදානස්කන්ධය නිත්‍ය වශයෙන් ගැනීම දුකයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් දැන් ඔබේ හෘද සාක්ෂියට තට්ටු කරලා අහන්න, මේ දුක කියන කාරණය තුල නිරතුරුවම ඔබ ස්ථානගත වෙලා ඉන්නව නේද? අපි කවදා හරි මේ දුකෙන් මිදෙන්නේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න මොහොතේ පිංගතුනි. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කළත් අතීතේ සංස්කාරයන්ට අදාළව පිංගතුනි අපි තුල විපාකයන් සකස් වෙනවා. අපි දුකෙන් සදහටම නිවි යන්නේ අපි කවදා හරි අනුපාදි ශේස නිර්වාණ ධාතුවෙන් පිරිනිවි යන මොහොතේ පිංගතුනි. එතෙක් අපි උතුම් රහත් ඵලයට පත් වෙලා ජීවත් වුණත් අතීත සංස්කාරයන්ට අදාළව ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේවයන් ප්‍රියන්ගෙන් වෙන්වීම අප්‍රියන්නා එක්වීම අපි කරා එනවා. නමුත් එදාට අපි මේවාට ඇලීම් ගැටීම් උපේක්ෂාවන් ඇති කරගන්නේ නැහැ. එනම් පිංගතුනි, මේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සයන් මේ දුක අපි සෑම කෙනෙක්ම නිරතුරු අත්විඳිනවා පිංගතුනි. එනම් දැන් දුක කියන කාරණේ අපි තුල තියෙනවා. දෙවනුව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුකට හේතුව තෘෂ්ණාවයි කියලා පිංගතුනි. මුලින්ම දැන් බුදුරජාණන් වහන්සේ දුක මතු කරලා පෙන්නුවා. දැන් ඔබ තමා තුලින් තමා තුල මේ දුක දකිනවා. දුක අපිට බාහිරින් හොයන්න ඕනේ නැහැ. අනුන්ට තට්ටු කරලා අහන්න ඕනේ නැහැ. මේ ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක තමා තුලින් තමා නිරතුරු අත්විඳිනවා පිංගතුනි. දෙවැනි ආර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, දැන් ඔබ තුලින් ඔබ දුක දැක්කා. ඔබ තුලින් ඔබ දුක දැක්කනම් දුකට හේතු දෙකක් නැහැ. දුකට තියෙන එක හේතුවයි. මොකක්ද ඒ හේතුව? තෘෂ්ණාව කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කුමක් කෙරෙහි තෘෂ්ණාවද? රූප, වේදනා, සංඥා, සංකාර, විඥානයන් කෙරෙහි ඇති කරගත්තා වූ තෘෂ්ණාව කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනම් පිංගතුනි, දැන් දුක ඔබ තුල තියෙනවා. ඔබ දැන් දැක්කා දුක ඔබ තුල තියෙනවා නම් දුකට හේතුව තෘෂ්ණාව අනිවාර්යෙන්ම ඔබ තුලමයි තියෙන්නේ පිංගතුනි. ඔබ තුලමයි තියෙන්නේ. එහෙනම් දුක ඔබ තුලින් ඔබ දැක්කනම්, දුකට හේතුව තෘෂ්ණාවත් ඔබ තුලින් දැක්කනම්, තුන්වෙනි ආර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුක නැති කරන්න නම් තෘෂ්ණාව නැති කරන්න ඕනේ කියලා පිංගතුනි. එහෙනම් දුක තියෙන්නේ ඔබ තුල නම්, දුකට හේතුව තෘෂ්ණාව තියෙන්නේ ඔබ තුල නම්, දුක නැති කරන්න තෘෂ්ණාව නැති කරන්න ඕනේ තමා විසින්මයි පිංගතුනි. තමා විසින්මයි. හතරවෙනි ආර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුක තියෙන්නේ තමා තුල නම්, දුකට හේතුව තෘෂ්ණාව තියෙන්නේ තමා තුල නම්, දුක නැති කරන්න ඕනේ තමා නම්. දුක නැති කිරීමේ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනම් පින්වතුනි, මේ චතුරාර්ය සත්‍ය කියන්නේ තමා තුලින් තමා දකින, තමා තුලින් තමා අවබෝධ කර යුතු ධර්මයක් පින්වතුනි. මොකද දුක තියෙන්නේ තමා තුලමයි, දුකට හේතුව තෘෂ්ණාව තියෙන්නේ තමා තුලමයි, දුක නැති කරන්න ඕනේ තමන්මයි, නැති කිරීමේ මාර්ගයේ ගමන් කරන්න ඕනේ තමයි මම පින්වතුනි. බලන්න කොයිසා සුන්දර සරල ධර්මයක් බුදුරජාණන් වහන්සේ උතුම් සම්මා සම්බුද්ධ ඥානයෙන් දේශනා කළ තියෙනවද කියලා. තමා තුලින් තමා මේ චතුරාර්ය සත්‍ය දකින්න අවබෝධ කරන්න තියෙන අවස්ථාව තිබියදී පින්වතුනි, අපි ධර්මය සොයාගෙන කොයිසානම් රටවටේ දුවනවද, ලෝකවටේ දුවනවද කියලා බලන්න. බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ මෙන්න මේ උතුම් චතුරාර්ය සත්‍ය ඔබ තුලින් මතු කර දෙන්නයි. බුදුරජාණන් වහන්සේලා වෙනත් ධර්මයන් අපිට කියන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරන එකම ධර්මය මෙන්න දුක, මෙන්න දුකට හේතුව, මෙන්න දුක නැති කිරීම, මෙන්න නැති කිරීමේ මාර්ගය. ඔච්චරයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිංගතුනි.
එමනම් මේ චතුරාර්ය සත්‍ය තමා තුළමයි තියෙන්නේ, තමා තුළින්මයි මතු කරගත යුත්තේ, තමා තුළින්මයි අවබෝධය කරා ගමන් කළ යුත්තේ. පිංගතුනි, ඉතා නිරේතුරුව මේ අථාර්ථය ඔබ තුළින් දකින්න. අපි ලෝක වටේ රට වටේ කොයිසා ධර්මය සොයාගෙන චතුරාර්ය සත්‍ය සොයාගෙන අවබෝධයන් සොයාගෙන යනවාද කියලා බලන්න. එනම් මේ සරල කාරණේ ජීවිතය තුළින් දකින්න. ඔබ හිතන්න ඔබේත් ඔබ තුළ දුකක් ඇති වුණා කියලා, දරුවා නිසා, බිරිඳ නිසා, සාම්පුරුෂයා නිසා, අසල්වැසියා නිසා, රට ජාතිය ආගම නිසා, කාලගුණය දේශගුණය නිසා ඔබ හිතන්න ඔබ තුළ දුකක් සකස් වුණා කියලා. ඔබ කවදාක්වත් හිතුවද මේ දුකට හේතුව තමා තුළම ඇති වුණා වූ තෘෂ්ණාව කියලා? පිංගතුනි, අපි කවදාක්වත් හිතන්නේ අපි දුකක් ඇති වුණොත් අපි අනුන්ට බයිනවා, අනුන්ට දොස් කියනවා, අනුන්ට ඇඟිලි දික් කරනවා. නමුත් බුදුරජාණන් වහන්සේ කියනවා ඔබ තුළ දුකක් සකස් වුණා නම් ඒක ඊට හේතුව බාහිර සමාජය නෙමේ කියලා. ඔබ තුළ දුකක් සකස් වුණා නම් ඒ දුක සකස් වුණේ අදාළ රූපය කෙරෙහි, අදාළ වේදනාව කෙරෙහි, අදාළ සංඥාව කෙරෙහි, අදාළ සංස්කාර විඥානය කෙරෙහි අපි ඇති කර ගත්තා වූ නිත්‍ය සංඥාවමයි. පිංගතුනේ, ඒ පංච උපාදානස්කන්ධය නිරේතුරු අනිත්‍යභාවයට පත් වෙනකොට අන්න පිංගතුනේ නිත්‍ය සංඥාවෙන් ගත්තා වූ අපි දුකට පත් වෙනවා. එනිසා නිරේතුරුවම ඔබ මේ ජීවිතයේ චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කරගන්න යන ගමනක් නම් යන්නේ මෙන්න මේ යථාර්ථය මුලින්ම දකින්න. මොකද්ද මුලින්ම දකින්න ඕනේ? දුක කියන්නේ තමා තුළයි, දුකට හේතුව තෘෂ්ණාව ඇති වෙන්නේ තමා තුළයි, දුක නැති කළ යුත්තේ තමාමයි, නැති කිරීමේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කළ යුත්තේ තමාමයි කියන කාරණේ. දෙවනුව පිංගතුනි, නිරේතුරුව ඔබ තුළ දුකක් සකස් වුණොත් හැම වෙලාවම ඉලක්කය තෘෂ්ණාව බවට පත් කරගන්න, තෘෂ්ණාව බවට පත් කරගන්න. ඔබේ දුක සකස් වුණේ රූපයන් කෙරෙහි ඇති කරගත්තා වූ නිත්‍ය ස්වභාවෙමයි, තෘෂ්ණාවමයි. පිංගතුනේ, ඒ නිත්‍ය ස්වභාව අනිත්‍යභාවයට පත් වෙනකොට අන්න අපි දුක සකස් කරගත්තා. එනිසා මින් පස්සේ දුකක් ඇති වුණාට පස්සේ දුකට අඬන්න යන්න එපා, දුකට පඳුරු බඳින්න යන්න එපා, දුකට දේවාල පස්සේ පොල් ගහන්න යන්න එපා, දිවි නසා ගන්න යන්න එපා, අරක්කු බොන්න යන්න එපා. දුක සකස් වෙද්දී ඒ දුක තුලින් උතුම් චතුරාර්ය සත්‍ය දකින්න පිංගතුනි. ඒ දුක තුලින් උතුම් චතුරාර්ය සත්‍ය දකින්න, ඒ දුක තුලින් ඔබේ උතුම් චතුරාර්ය සත්‍ය දකින්නේ මේ දුක සකස් උනේ අදාළ රූපය කෙරෙහි ඇති කරගත්තා වූ තෘෂ්ණාව නිසාම කියලා දකින්න. දැකලා නිරේතුරුවම මේ දුකෙන් මම මිදෙන්න නම් තෘෂ්ණාව සියුම් කරගati උත්තේ මා විසින්මයි කියලා දකින්න. දැකලා ඊළඟට බලන්න බුදුරජාණන් වහන්සේ දුක තුනී කරන මාර්ගය කියලා තියෙන කුමක්ද කියන කාරණය. අන්න පිංගතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ තුල දුකක් සකස් වෙනවා නම්, ඔබට දුකෙන් මිදෙන්න ඕනේ නම් මාර්ග දෙකක් නෑ පිංගතුනි. දුකෙන් මිදෙන එකම එක මාර්ගයයි අන්න සුන්දර ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනිසා ඔබ තුල දුකක් සකස් වෙද්දී ඔබ මුලින්ම දකින්න පිංගතුනි, දුක තුනී කරන්න බුදුරජාණන් වහන්සේ කියලා දීලා තියෙන මොකද්ද කියලා. නමුත් අපි ඒක දකින්නේ නැහැ. අපි බුදුරජාණන් වහන්සේ කුමක්ද කිව්වේ කියන කාරණේ දකින්නේ නැහැ. අපි දකින්නේ පිංගතුනි අල්ලපු ගෙදර කියන කෙනා කියන්නේ මොකද්ද, යාළුවා කියන්නේ මොකද්ද, මාධ්‍යය කියන්නේ මොකද්ද. එහෙනම් බාහිර කෙනෙක් කියන දේ පසුපස දුකෙන් මිදීමු දෙසා අපි ගමන් කරනවා. පිංගතුනි, අපි දුකෙන් මිදෙන්න නම් අපි පාර අහගන්න ඕනේ දුකෙන් මිදුණා උත්තමයෙක්ගෙන්මයි. දුකෙන් නොමිදුණා උත්තමයෙකුට දුකෙන් මිදීම පිළිබඳ අපිට කියන්න බැහැ. නමුත් වර්තමාන සමාජයේ දුකෙන් මිදීම උදෙසා පාර අහන්නේ දුක තුල ඉන්නා වූ අයගෙන්මයි පිංගතුනි. ඒ නිසාම අපි නැවත නැවතත් නැවත නැවතත් දුක තුලටම ගාල් වෙනවා. එනිසා ඔබ තුල දුකක් සකස් වුණාත් ඔබ නිරේතුරුව දකින්න මේ දුක ඇති උනේ මා තුල ඇති වුණා වූ තෘෂ්ණාව නිසාමයි. මේ තෘෂ්ණාව සියුම් කරන්න ඕනේ මම නයි. මේ තෘෂ්ණාව සියුම් කිරීමේ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා දකින මොහොතේ
ඔබ සද්ධාවෙන් ශක්තිමත් බෞද්ධයෙක් බවට පත්වෙනවා පිංහතුනි. සද්ධාවෙන් ශක්තිමත් බෞද්ධයෙක් බවට පත්වෙනවා. එහෙම නැතුව ඔබ දුකක් සකස් වුන වෙලාවේ ඔබ දුක තුළ ජීවත් වෙන කෙනෙක්ගෙන් දුකෙන් මිදීමේ මාර්ගය අහලා දේවාල ගානේ එහෙම නැත්තම් පඳුරු බඳින්න පොල් ගහන්න එහෙම නැත්තම් අරක්කු බොන්න එහෙම නැත්තම් කාමච්ඡන්දයන් වඩන්න දිවිනසා ගන්න ඔබ මේ වාට යන මොහොතක් පාසා ඔබ සද්ධාව දුර්වල කරගෙන තව තව දුක කරා යන කෙනෙක් බවටයි පත් වෙන්නේ. එනම් බලන්න මේ උතුම් චතුරාර්ය සත්‍ය තමා තුලින් තමා දකින තමා තුලින් තමා අවබෝධ කරන සුන්දර ධර්මයක් පිංගතුනි. එනිසා තමා තුලින් මේ ධර්මය මතු කරගන්න මේ චතුරාර්ය සත්‍ය කාටවත් ඔබට දෙන්න බෑ කාගෙන්වත් අපිට ගන්නත් බෑ. මේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයට මාර්ගයේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා. එනිසා දුක කියන කාරණය මතු කරමින් දුකට හේතුව තෘෂ්ණාව තමා තුලමයි සකස් වෙන්නේ කියන කාරණය මතු කරමින් දුක නැති කිරීමේ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා දකිමින් පිංගතුනි ආර්ය අෂ්ටාංගික මාර්ගය ශක්තිමත් කරන දිශාවට ගමන් ගන්න. මෙවැනි සුන්දර චතුරාර්ය සත්‍යයක් තමා තුලින් අවබෝධ කරගන්න මාර්ගය බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙද්දී ඔබටත් මටත් තවමත් ඒ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න බැරි වුණේ පිංගතුනි දුක කියන කාරණය නිවැරදිව නොදැක්ක නිසා කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මොකද දුක කියන කාරණය අපි තාම නිවැරදිව දැකලා නැහැ පිංගතුනි. දුකට අපි බය නැහැ. සංසාර ගැඹුර සංසාර දුර සංසාර දුක අපි තාම දකින්නේ නැහැ. ඒ නිසාමයි මේ දුක කියන කාරණය අපිට තාම අවබෝධ කරගන්න බැරි වුණේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. අපි මේ බුදුරජාණන් වහන්සේ දුක කියන්නේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්යන් වශයෙන් හැඳින්වුවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබට මේ සැබෑ දුක කියන කාරණය මතු කරගන්න ඕනේ නම් මේ සතර අපායේ සත්වයා විඳින්නා වූ දුක නුවණින් දකින්න කියලා. සතර අපායේ සත්වයා විඳින්නා වූ දුක නුවණින් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රේත ලෝකය අසුර ලෝකය නිරය තිරිසන් ලෝකය කියලා සතර අපායක් දේශනා කළා තියෙනවා පිංගතුනි. ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සතර අපායන් පිටිලා අපි කල්ප ගණන් අතීතේ දුක් විඳලා තියෙනවා කියලා. මම දැස් දෙක පියාගෙන දකිනවා අතීත පංචුපා දානස්කන්ධ දුකට අදාළව මම තිරිසන් ලෝකවල ඉපදුන වෙලාවේ තනකොළ පුන්නක්කු කකා කල්ප ගණන් දුක් විඳා වූ ඒ පටිච්ච සමුප්පන්න දුක පිංගතුනි. මම සංසාරේ ප්‍රේත ලෝකයන්ට වැටිලා සෙම් සොටු කකා කල්ප ගණන් විඳා වූ ඒ අතීත පංචුපාදානස්කන්ධ දුක. මම අසුර ලෝකයන්ට වැටිලා මහා සාගරේ ලවණ ජලය මගේ කරගෙන කල්ප ගණන් විඳා වූ අතීත පංචුපාදානස්කන්ධ දුක. මම නිරයන්ට වැටිලා ගින්දර යෝධිය කකා බිබී කල්ප ගණන් විඳා වූ ඒ අතීත දුක නුවණින් දකිනවා. පිංගතුනි උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරා කියන්නේ අපි යම් දවසක සතර අපායෙන් මිදුණා කියන කාරණේයි. සෝවාන් ඵලයට පත් වුණ කෙනෙක් නැවත සතර අපායට වැටීමක් නැහැ. ඒ නිසා ඔබ උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න නම් අනිවාර්යෙන්ම මේ සතර අපාය කමටහනක් කරගන්නම වෙනවා පිංගතුනි. මේ සතර අපාය කෙරෙහි බිය ඇති කරගන්න වෙනවා. මේ සතර අපායේ තියෙනා වූ දුකේ ගැඹුර මතු කරලා දකින්න වෙනවා පිංගතුනි. කම තහනක් හැටියට මේ සතර අපා දුක දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ යම් දවසක උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කළත් මම යම් දවසක උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කළත් අපි උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න මොහොතකට පෙර ආතුව අපිට ඒ යෝගාවචරයාට චුතූපපාත ඥාන పూర్වේ නිවාසානුසුති ඥානයන් පහළ වෙනවා කියලා පිංගතුනි. ඒ పూర్වේ නිවාසානුසුති ඥානෙන් ඒ යෝගාවචරයා දකිනවා කියනවා සංසාරේ තමන් සතර අපායන්ට වැඳි වැටිලා වින්දා වූ මහා දුක්ගොඩ තිරිසන් ලෝකවලට වැටුණ වෙලාවේ මිනිස්සු අපේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු හැටි
මනුස්ස ලෝකවල ඉපදිච්ච වෙලාවේ යුද්ධවලට මැදි වෙලා රජවරුන්ගේ දඩුවම් වලට මැදි වෙලා වින්දා වූ මහා දුක් කන්දයා పూర్වේ නිවාසානුසිති ඥාණයෙන් දකින්නවා කියනවා. ඒ සංසාර බය දකිද්දී, ඒ සංසාර දුක දකිද්දී, ඒ සතරාපා දුක දකිද්දී, ඒ යෝගාවචරයා තුල සකස් වෙන පිංගතුනි වීරය බොජ්ජංගය ඔහුව ශක්තිමත් කරලා ඉදිරියට අරන් යනවා කියනවා. ඒ තුලින් ඥාන දර්ශනයන් තුලින් විමුක්තියන් සාක්ෂාත් කරගන්නවා කියනවා. එනම් යම් දවසක ඔබ මම උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කළොත් අපි ඒ අවබෝධ කරන්නේ මේ සතර අපායේ දුක දැකලාමයි පිංගතුනි. එනම් ඔබට සතර අපායෙන් මිදෙන්න අවශ්‍ය නම් උතුම් සෝවාන් ඵලයට පත්වෙන්න අවශ්‍ය නම් අර්ථවත් ආකාරයෙන් මේ සතර අපාය කෙරෙහි බිය ඇති කරගන්න ඕනේ පිංගතුනි. ලෞතර බුදුරජාණන් වහන්සේ പ്രേත ලෝකය, නිරය, අසුර ලෝකය, තිරිසන් ලෝකය කියලා සතර අපායක් දේශනා කරනවා. මේ සතර අපායෙන් අපේ මස්ස හැට පේන්නේ තිරිසන් ලෝකය විතරයි පිංගතුනි. പ്രേත ලෝකය, අසුර ලෝකය, නිරය අපිට පේන්නේ නැහැ. මේ ලෝකයන් තුල මේ ලෝකයන් තුන අපි දකින්න නම් අනිවාර්යෙන්ම අපි චුතූපපාත ඥාන పూర్වේ නිවාසානුසිති ඥානයන් ඇති කරගන්න ඕනේ පිංගතුනි. නමුත් අපිට එවැනි ඥානයක් නැති නිසා මේ പ്രേත ලෝකය, අසුර ලෝකය, නිරය අපි පිළිගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි සද්ධාවෙන්මයි පිංගතුනි. බුදුරජාණන් වහන්සේ චුතූපපාත ඥානෙන්, పూర్වේ නිවාසානුසිති ඥානෙන්, උතුම් සම්මා සම්බුද්ධ ඥානෙන් දැකලා දේශනා කරලා තියෙන නිසා තෙරුවන් කෙරෙහි සද්ධාවෙන් අපි මේක පිළිගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ තිරිසන් ලෝකය ගැන දේශනා කරා. මේ තිරිසන් ලෝකය කියන්නේ මේ අපේ මනුස්ස ලෝකය ඇසුරේම ජීවත් වෙන සත්ව පිරිස පිංගතුනි. ඔබ හිතන්න අපිට මේ තැන් තැන්වල පේන බල්ලෙක් ගන්න, පූසෙක් ගන්න, හරකෙක් ගන්න, එළුවෙක් ගන්න, අලියෙක් ගන්න, මේ බල්ලෙක්, පූසෙක්, හරකෙක්, එළුවෙක් කියන්නේ කවුද පිංගතුනි? පෙර ජීවිතේක සුන්දර මනුස්සෙක්මයි. ඒ සුන්දර මනුස්ස ජීවිතය ලබලා තෙරුවන් කෙරෙහි සද්ධාවක් දැනගෙන හිටියේ නැහැ, සීලයක් ආරක්ෂා කළේ නැහැ, කර්මය, කර්මඵල විශ්වාසයක් දැනගෙන හිටියේ නැහැ, දානයක් පූජා කළේ නැහැ පින්වතුනි, කාලා බීලා විනෝද වෙලා සතුටු වෙලා මැරෙමු කියන තැනයි හිටියේ. ජීවිතේ පුරාවට කාමච්ඡන්දයන් වින්දා, පංච නීවරණයන් වින්දා, කාලා බීලා විනෝද වෙලා පින්වතුනි මැරෙන වෙලාවේ ගැටෙන සිතෙන් මැරෙනවා. මොකද සීලය දුර්වලයි. සීලය දුර්වල තැනදී ඉන්ද්‍රිය සංවරයක් නැහැ. ඉන්ද්‍රිය අසංවර භාවයට පත් වෙලා අසීහියනුයි මැරෙන්නේ පිංගතුනේ. අන්න මැරිලා තිරිසන් සතෙක් වෙලා ඉපදෙනවා. දැන් තිරිසන් සතෙක් වුණාට පස්සේ තිරිසන් සතා අම්මා තාත්තා අඳුරන්නේ නැහැ, හොඳ නරක අඳුනන්නේ නැහැ, ධර්මය අඳුනන්නේ නැහැ. පින්වතුනි අකුසලෙන් අකුසලයට, අකුසලෙන් අකුසලයට ගමන් කරනවා. නමුත් මේ සෑම තිරිසන් සතෙක්ම පෙර ජීවිතේක සුන්දර මිනිසෙක්මයි පින්වතුනි. ඒ සුන්දර මිනිස් ජීවිතය ලැබපු වෙලාවේ මැරෙනවායි කියන කාරණේ දැනගෙන හිටියේ නැහැ. මැරිලා නැවත උපදිනවායි කියන කාරණේ දැනගෙන හිටියේ නැහැ. මැරෙනවායි කියන කාරණේ දැනගත්තේ මැරෙන්න යන වෙලාවේ සිහියට නගා ගන්න කුසලයක් නැහැ පිංගතුනේ. අන්න ගැටෙන සිතෙන් මෙරිලා තිරිසන් ලෝකෙට වැටෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ වරක් මහා සංඝරත්නයෙන් විමසනවා, මහණෙනි ඔබලා සංසාරේ තිරිසන් සත්තු වෙලා ඉපදුන වෙලාවේ මිනිස්සු ඔබලාගේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරයට වැඩි මහා සාගරේ ජලයේද වැඩි කියලා පිංගතුනි සාමින්වහන්සේලා පිළිතුරක් දුන්නේ නැහැ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේම පිළිතුරු දෙනවා, මහණෙනි ඔබලා සංසාරේ තිරිසන් ලෝකවල ඉපදුන වෙලාවේ මිනිස්සු ඔබලාගේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරය මහා සාගරේ ජලයට වැඩි කියලා පිංගතුනි. එහෙනම් ඔබ දෑස් දෙක පියාගන්න, පියාගනර මහා සාගරේ ජලකඳ සිහියට නගා ගන්න. ඒ මහා සාගරේ ජලකඳ එකම රුධිර සාගරයක් කළ දකින්න
ඒ රුධිර සාගරය කියන්නේ ඔබත් මමත් තිරිසන් ලෝකවල ඉපදුන වෙලාවේ මිනිස්සු අපේ බෙල්ල කපාගෙන මරාගෙන කාපු වෙලාවේ ගලාගෙන ගිය රුධිරය කියලා දකින්න. දැකලා තිරිසන් ලෝකය කෙරෙහි බිය ඇති කරගන්න. මම නැවත තිරිසන් ලෝකයේ උපතකට යන්නේ නැහැ කියන අදිෂ්ඨානය ඇති කරගන්න. ඒ අදිෂ්ඨානය ඇති කරගන්න මොහොතේ ඔබ තමා තුලින් තමා සිල්පද පහ ආරක්ෂා කරගන්නවා කියන සපත කිරීම ඇති කරගත්ත කෙනෙක් බවට පත් වෙනවා. දෙවනුව ලෞතුරා බුදුරජාණන් වහන්සේ പ്രേත ලෝකය ගැන දේශනා කරනවා. പ്രേත ලෝකයත් මේ මනුස්ස ලෝකයේ ආශ්‍රිතවමයි ස්ථානගත වෙලා තියෙන පිංගතුනි. പ്രേතයාගේ ස්වභාවය මනුස්සයාගේ ස්වභාවයමයි. අකුසල් වැඩි වෙන්න പ്രേතයාගේ විකෘතීන් වැඩි පිංගතුනි. සමහර പ്രേතයෝ ඉන්නවා ඕපපාතිකෝ പ്രേත ලෝකේ ඉපදෙනවා. ඉපදුන දවසේ ඉඳන් ලේවමනේ කරමින් ජීවත් වෙනවා. සෙම ටිකක් සොඩු ටිකක් හොයාගෙන යනවා, සෙම ටික ආග්‍රහණය කරනවා. ඒ මොහොතේම වමනේ කරනවා පිංගතුනි. කුසට ආහාරයක් ලැබෙන්නේ මුළු പ്രേත ජීවිත කාලෙම निराහාරව ගත කරනවා. එයි පෙර සුන්දර මනුස්ස ජීවිතයක් ලැබුවා. ලැබලා සංඝයාට දන් දෙන්න එපා කිව්වා. සංඝයාට දෙන්නා වූ දානයන් වැළක්වුවා. තමන් දන් දුන්නෙත් නැහැ, අනුන්ට දන් දෙන්න දුන්නෙත් නැහැ පිංගතුනි. අන්න මේවැ විපාකයන් නෙද්දි പ്രേත ලෝකෙට වැටිලා निराහාරව දුක් විඳිනවා. ඒ වගේම പ്രേත ලෝකේ ජීවත් වෙනවා. පෙර ජීවිතේ සොරකම් කරලා പ്രേත ලෝකෙට වැටුණ പ്രേතයින් ඒ പ്രേතයින් ආහාරයක් සොයාගෙන යනවා. බත් පිඟානක් පේනවා, ඒක කන්නේ අද්දිම බත් පිඟාන අතුරුදහන් වෙනවා පිංගතුනි. ලස්සන දිය කඩਿੱත්තක් පේනවා, වතුර ටික බොන්නේ යනකොටම දිය කඩਿੱත්ත අතුරුදහන් වෙලා එනවා. පෙනි පෙනි තියෙනා වූ සැපය අතුරුදහන් වෙනවා පිංගතුනි. ඇයි පෙර මනුස්ස ජීවිතේ ඉපදිලා අන් සතු දේ සොරකම් කළා. ඒ වගේම പ്രേත ලෝකේ ජීවත් වෙනවා. කාමේ වර්ධවා හැසිරීම නිසා പ്രേත ලෝකෙට වැටුණු പ്രേතයන් പ്രേතියන් යමේ කාමේ වර්ධවා හැසිරিলা പ്രേත ලෝකෙට වැටුනොත් පිංගතුනි ඕපපාතිකව ඉපදෙනකොටම මේ ශරීරය වන වෙලා කුණු වෙලා උප්පත්තිය ලබන්නේ. මේ තුවාල වෙච්ච ශරීරය දරාගෙන මේ പ്രേතයන් പ്രേතියන් කාමයේ ඉල්ලගෙන අන් പ്രേතයන් ළඟට යනවා. කාගෙන්වත් කාමයේ ලැබෙන්නේ නැහැ පිංගතුනි. ඒසා අපුල ජීවිත කාමයන් නොලැබීමේ දුක දරාගෙන තුවාලවල වේදනාව දරාගෙන පිංගතුනි പ്രേත ලෝකෙන් പ്രേත ලෝකෙට කල්ප ගණන් පටිච්ච සමුප්පන්නව ගමන් කරනවා. ඒ වගේම പ്രേත ලෝකයේ තුල ඉන්නවා. මනුස්ස ජීවිතේ මත් වතුර කෙරෙහි තෘෂ්ණාව ඇති කරගෙන මරණාසන්න මොහොතේ මත් වතුර උපාදානය වෙලා പ്രേත ලෝකයට වැටිච්ච പ്രേතයෝ යමෙක් මනුස්ස ජීවිතේ මත් වතුර කෙරෙහි තෘෂ්ණාව ඇති කරගත්තොත් මරණාසන්න මොහොතේ තෘෂ්ණාව ඇති වුණොත් පිංගතුනි ඒ අය പ്രേත ලෝකේ ඉපදෙන්නේ ඔය වයින්ස්ටෝස් ආශ්‍රිතව අරක්කු විකුණ තැන් ආශ්‍රිතව පිංගතුනි. ඔය අරක්කු විකුණ තැන් වයින්ස්ටෝස් ආශ්‍රිතව අප්‍රමාණ බේබදු പ്രേතයෝ ඉන්නවා. ඔබ හිතන්න ඔබ ඔබේ ගෙදර සාදයක් තියෙනවා කියලා. ඒ සාදයට ඔබ මත් වතුර ගේනවා නම් එදාට මුළු ගමේම ඉන්න බේබදු പ്രേතයෝ ඔබේ සාදයට එනවා පිංගතුනි. ඒගොල්ලෝ අර මත් වතුර ඉව කරනවා, ආග්‍රහණය කරනවා, සුවඳ කරනවා. ඒ නිසා මේගොල්ලෝ වෙරි මතයට පත් වෙනවා. പ്രേත ලෝකේ ජීවත් වෙනවා පැය 24 පුරාවටම වෙරි මතයට පත් වෙච්ච പ്രേතයෝ. එනම් පිංගතුනි මේසා භයානක වූ දුකෙන් පිරුණු പ്രേත ලෝකයක් තියෙනවා. මම දැස් දෙක පියාගෙන දකිනවා අතීත පංච උපාදානස්කන්ධ දුක නුවණින් දකිද්දී මම සංසාරේ പ്രേත ලෝකවල ඉපදිලා ලෝභ ද්වේෂ මෝහයන් වඩලා සිල්පද බිඳලා പ്രേත ලෝකයන් වල ඉපදිලා කල්ප ගණන් වින්දා වූ දුක පිංගතුනි. එනිසා අපි මේ ජීවිතේ උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගත්තේ නැත්නම් මරණාසන්න මොහොතේ උපාදාන පත්‍යා භවෝ කියන ධර්මතාවය තුල පිංගතුනි ලෝභ සිතක් ඇති වුණොත්, ද්වේෂ සිතක් ඇති වුණොත්, මෝහ සිතක් ඇති වුණොත් අනිවාර්යෙන්ම අපි නැවත പ്രേත ලෝකයේ උපතකට ගමන් කරනවා පිංගතුනි. එනිසා මේ പ്രേත ලෝකයේ තියෙනා වූ දුක දකින්න, අපුල භාවයේ දකින්න,
දකිමින් නිරේතුරුව තමා තුළින් තමාත් චිත්තයක් අධිෂ්ඨානයක් ඇතිකරගන්න මම නැවත ප්‍රේත ලෝකේට වැටෙන්නේ නෑ කියලා පිංහතුනි. තමන්ගේ අධිෂ්ඨානය ඇතිකරගත්ත තැනදී තමා තුළින් තමා සපත කරගත්ත වෙනවා මම ලෝභ දේශ මෝහ අකුසල් මූලයන් වඩන්නේ නැහැ කියන කාරණය, මම සිල්පද දුර්වල කරගන්නේ නැහැ කියන අදිෂ්ඨානය තමා තුළින් තමා ඇති කරගත්ත කෙනෙක් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ අසුර ලෝකය ගැන දේශනා කරනවා. අසුර ලෝකයේ එක්තරා කණ්ඩායමක් ඉන්නවා දිව්‍ය තලවල, අනිත් අසුර කණ්ඩායම් ජීවත් වෙන්නේ මහසාගරයේ. පිංගතුනි, අසුරයාගේ ස්වභාවය මනුස්ස ස්වභාවයමයි. පිහිනුම් කරුවෙක්, කිමිදුම් කරුවෙක් මහා සාගරයේ කිමිදි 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 සතුටු වෙන්නේ යම්සේද, මේ අසුරයා මහා සාගරයේ කිමිදි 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 සතුටු වෙනවා. පිංගතුනි, ඒකයාගේ කැමැත්ත උපාදානයේ තෘෂ්ණාවෙන් ගත්ත. යම් කෙනෙක් මහා සාගරය කෙරෙහි තෘෂ්ණාවෙන් පසු වුණොත්, දැන් අපේ රටේ ධීවර ජනතාවක් ඉන්නවා, ඒ වගේම අපේ රටේ සංචාරක පිරිස්, දේශීය විදේශීය සංචාරක පිරිස් ඉන්නවා, මේ අය මහා සාගරය මගේ කරගෙන ජීවත් වෙනවා. පිංගතුනි, මහා සාගරය තුළ මම දකිනවා, මා තුළ මහා සාගරය දකිනවා, මහා සාගරයේ මේ සැපයන් නිත්‍ය වශයෙන් දකිනවා. සති අන්තේ මුහුදේ ගිලෙන්න, මුහුදේ නාන්න, මුහුදේ කිමිදෙන්න අප්‍රමාණ පිරිස් අපේ රටේ ඉන්නවා. යන මේ අය මරණාසන්න මොහොතේ මුහුදු උපාදානය සකස් වුණොත් මහා සාගරයේ අසුරෙක් වෙලා උප්පත්තිය ලබනවා. පිංගතුනි, එනම් ඔබ දෑස් දෙක පියාගෙන දකින්න, සංසාරයේ මහා සාගරය කෙරෙහි තෘෂ්ණාව ඇති කරගෙන මරණාසන්න මොහොතේ තෘෂ්ණා පච්චයා උපාදානං උපාදාන පච්චයා භවෝ කියන ධර්මතාවය තුළ ඔබත් මමත් කොයිසා අසුර ලෝකයන්ට වැටිලා දුක් විඳින්න ඇද්ද කියලා. මහා සාගරයේ ලවණ ජලය මගේ කරගෙන කල්ප ගණන් දුක් විඳින්න ඇද්ද කියලා. ඉනිසා තමා තුළින් තමා අදිෂ්ඨානයක් ඇති කරගන්න මම මේ දුක්ඛිත අසුර ලෝකයට නැවත වැටෙන්නේ නැහැ කියලා. පිංගතුනි, ඒ තැනදී ඔබ සිල්පද පහ ආරක්ෂා කරගන්නවා කියලා, අකුසල් මූලයන් වඩන්නේ නැහැ කියලා තමා තුළින් තමා සපත කරගත්තා වූ කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ නිරය ගැන දේශනා කරනවා. නිරයන් 128ක් ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. පිංගතුනි, නිරයන් විතරක් 128ක් ගැන සූත්‍රගත ධර්මයේ සඳහන් වෙනවා. බලන්න සුගති අදාළ භූමි කොච්චර සීමිතද කියලා. කාම ලෝකයන්ට අදාළව භූමි 7ක් දේශනා කරනවා. රූපාවචර අරූපාවචර බ්‍රහ්මතල දේශනා කරනවා. අනාගාමී බ්‍රහ්මතල පහක් ගැන දේශනා කරනවා. ඕවා තමයි යහපතට සුගතියට අදාළ භූමි. පිංගතුනි, නමුත් නිරයන් විතරක් 128ක් සූත්‍රගත ධර්මයේ දේශනා කරනවා. එනම් බලන්න ලෝකයේ තුල යහපතද වැඩි අයහපතද කියලා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ නමක් ජීව මානව වැඩ සිටින ලෝකෙත් පිංගතුනි අයහපතමයි වැඩි. පිංගතුනි, අකුසලයමයි වැඩි, සිල්පද බිඳීමමයි වැඩි. ඒකයි නිරයන් විතරක් 128ක් ස්ථානගත වෙලා තියෙන්නේ. පිංගතුනි, මේ නිරය කියන්නේ කවුරුත් හැදුවා වූ, කවුරුත් මැව්වා වූ, කවුරුත් නඩත්තු කරන්නා වූ දෙයක් නෙමේ. බුදුරජාණන් වහන්සේ නිරය කියලා දේශනා කරන්නේ මේ මහා පොළවෙන් යොදුන් 10000ක් යට තියෙන ස්වභාවික පරිසර කලාපයක්. පිංගතුනි, මොකද සම්මා දිට්ඨිය අර්ථයන් දුර්වල කෙනා අපේ සමාජයේ ජීවත් වෙන සමහර පිංගතුල්ලා කියනවා නිරය තියෙන්නේ මනුස්ස ලෝකෙමයි කියලා. පිංගතුනි, නිරය තියෙන්නේ මනුස්ස ලෝකෙයි කියලා කවුරු හරි හිතනවා නම් පිංගතුනි, ඒ සිතන සිතවිල්ලක් පාසා ඔහු සැබෑ නිරයට වැටීමට අදාළ ධර්මතාවයනුයි ජීවිතයට එකතු කරගන්නේ. ඉනිසා මේ සතර අපායේ නිවැරදිව දකින්න නිරය කියන්නේ මහපොළවෙන් යොදුන් 10000ක් යට තියෙන ස්වභාවික පරිසර කලාපයක්. කවුරුවත් හැදුවේ දෙයක්, මැව්වේ දෙයක් නෙමේ. මේ ස්වභාවික පරිසර කලාපය ගිනි කඳු යායක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් අපේ මේ මනුස්ස ලෝකයේ ආශ්‍රිතව එකිනෙකට වෙනස් විවිධ පරිසර කලාපයන් තියෙනවා. හිම මිදෙන පරිසර කලාපයන් තියෙනවා.
උෂ්නාධික කාන්තාර පරිසර කලාපයන් තියෙනවා, ගිනි කඳු ගහන පරිසර කලාපයන් තියෙනවා. මෙන්න මේ වගේ පිංහතුනි මහපොළවෙන් යොදුන් දාදාහක් යට තියෙන ස්වභාවික පරිසර කලාපයකටයි නිරේ කියන්නේ. මේ ස්වභාවික පරිසර කලාපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා චතුස්කන්‍ය චතුස් ද්වාරය කියලා මහා නිරයන් දෙකක් තියෙනවා කියලා. මේ මහා නිරයන් දෙකේ ගිනි ජාලා ඇවිලෙනවා පිංහතුනි, ගිනි ජාලා ඇවිලෙනවා. අපි මනුස්සය හැටියට ජීවත් වෙලා සිල්පද බිඳලා ලෝභ ද්වේෂ මෝහ වඩලා මරණාසන්න මොහොතේ ලෝභ ද්වේෂ සිතුවිලි උපාදානය වුණොත් උපාදාන පච්චයා භවෝ කියන ධර්මතාවය තුල අර මහා ගිනි නිරයේ ඕපපාතිකව ඉපදෙනවා පිංහතුනි. දැන් ඔබ හිතන්න අපේ රටේ වියලි කලාපීය දේශ පරිසරය ගන්න, නැත්තම් කාන්තාර තියෙන රටක් ගන්න. කෙනෙක් ඇයි පින්වතුනි කාන්තාර දේශගුණයක මෞකුසක ගිහිල්ලා උප්පත්තිය ලබන්නේ? හේතුඵල ධර්මයක්. ඔබ මෙවන් සුන්දර පරිසරයක ඉපදිලා තියෙද්දී තවත් කෙනෙක් මහා අවකාශ්ඨකේ කාන්තාර දේශගුණයක ජීවත් වෙන අම්මා කෙනෙක්ගේ මෞකුසේ උපත ලබන්නේ පින්වතුනි හේතුඵල ධර්මයක්. මොකද්ද හේතුව? පෙර ජීවිතේ පරිසරේ විනාශ කළා, ගස්කොළන් විනාශ කළා, ජල උල්පත් විනාශ කළා, වැලි කඳු විනාශ කළා, පස් කඳු විනාශ කළා, ගල් කඳු විනාශ කළා. අන්න පිංවතුනි විපාකයන් සකස් වෙනවා මිනිස්සෙක් වෙලා ඉපදුනොත් කාන්තාර දේශගුණයක උපදිනවා. සුෂ්ක පළාතක ඉපදෙනවා, ගහක හෙවණක් නැහැ, වතුරක සිහිලසක් නැහැ. හේතුඵල ධර්මයක් ඇයි පෙර ජීවිතේ පරිසරේ අමුවේ විනාශ කළා පිංවතුනි. අන්න ඒ වගේ යම් පුද්ගලයේ කකුසල් කරලා ද්වේෂය වඩලා මරණාසන්න මොහොතේ ද්වේෂය උපාදානය වුණොත් අන්න පටිච්ච සමුප්පන්න වර මහා ගිනි නිරයේ ඕපපාතිකෝ ඉපදෙනවා පිංගතුනේ. දැන් රෝහලක ලෙඩ ඇඳේ රෝගියෙක් කෑ ගහනවා, මරණාසන්නව මේ රෝගියා කෑ ගහනවා පිංගතුනේ. කොහොමද මේ රෝගියා කෑ ගහන්නේ? මාව පිච්චෙනෝ මාව දනෝ කියලා කෑ ගහනවා. දොස්තර මහතුරු වතුර ඉහෙනවා, වතුර බොන්න දෙනවා. ඒත් රෝගියා කෑ ගහනවා මාව පිච්චෙනෝ මාව දනෝ කියලා කෑ ගහනවා. මොකද්ද මේ රෝගියාට දැනෙන්නේ? ඔබ හිතන්න ඔබ මුළු ශරීරෙම පෙට්‍රල් තවරගෙන ගිනි ගොඩක් ළඟින් යන්න මොකද්ද වෙන්නේ? මුළු ශරීරෙටම එකපාට ගිනි ඇවිලෙනවා පිංගතුනේ. ඔබ දෑස් දෙක පියාගෙන දකින්න ඔබේ මුළු ශරීරයට ගිනි ඇවිලෙනවා දකින්න. අර ලෙඩ ඇඳේ ඉන්න රෝගියාට දැනෙන්නේ මුළු ශරීරෙම ගිනි ගන්නවා පිංගතුනේ. නමුත් ඒක දොස්තර මහත්තයාට පේන්නේ නැහැ, නර්ස් නෝනාට පේන්නේ නැහැ. තමාගේ මුළු ශරීරෙම ගිනි ගන්නවා දැනෙද්දි රෝගියා කෑ ගහනවා පිච්චෙනෝ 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 කියලා පිංගතුනේ. මේම කෑ ගහලා රෝගියා මැරෙනවා. මැරිලා මේ රෝගියා පටිච්ච සමුප්පන්නෝ ඉපදෙන්නේ චතුස්කන්‍ය කියන අර මහා ගිනි නිරේ පිංගතුනි. දැන් ඕපපාතිකව ඉපදුනා, මේ මහා ගිනි නිරේ ඉපදුනාට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ නිරිසතාගේ ආයුෂය තප්පරයයි පිංගතුනි. මේ ඉපදෙනවා, මේ පිච්චෙනවා, මේ මැරෙනවා. මේ ඉපදෙනවා, මේ පිච්චෙනවා, මේ මැරෙනවා. ඔබ දෑස් දෙක පියාගෙන දකින්න සංසාරයේ අපි අකුසල් වඩලා සිල්පද බිඳලා මේ චතුස්කන්න චතුස් ද්වාරේ මහා නිරයේ ඕපපාතිකව ඉපදිලා කල්ප ගණන් පිච්චි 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 මෙරි මෙරි ඉපදුන හැටි දකින්න. මේ ඔබේ කතාවයි මගේ කතාවයි මම කියන්නේ. මේ කතාව අපිට මතු කළ දෙන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි පිංගතුනි. මේ චතුස්කන්න චතුස් ද්වාරේ අවුරුදු දහස් ගණන් දසදහස් ගණන් ඉපදෙනවා පිච්චෙනවා මැරෙනවා, ඉපදෙනවා පිච්චෙනවා මැරෙනවා පිංවතුනේ කොයිසා දුක්ඛන්දරාවක් අපි විඳලා තියෙනවද? මෙහෙම අවුරුදු දහස් ගණක් චතුස්කන්න චතුස් ද්වාරේ දුක් විඳලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙහෙ දුක් විඳින නිරිසතාට මේ චතුස්කන්න චතුස් ද්වාරයේ වටා ශක්තිමත් යකඩ පවුරක් තියෙනවා අපි කියලා පිංවතුනේ. මේ චතුස්කන්නේ චතුස්ද්වාරයේ කියන මහා ගිනි නිරය ශක්තිමත් යකඩ පවුරකින් වට වෙලා තියෙනවා කියනවා.
එතකොට මේ යකඩ පවුර කියන්නේ කවුරුවත් යකඩ ගිල්ල හැදුවා වූ පවුරක් නෙමේ. නිරයට යකඩ ගෙනියන කෙනෙක් නෑ, නිරේ මේවා හදන්න කෙනෙක් නෑ. එතකොට මේ ශක්තිමත් යකඩ පවුර කියන්නේ මොකද්ද? මේ මහා ගිනි කඳු යායෙන් ලාවා ගලාගෙන ගිහිල්ලා මේ ගිනි කඳු යාය වට කරගෙන හැදුනා වූ ශක්තිමත් යකඩ පවුරක් පින්වතුනි. මේවා ස්වභාවික දේවල්, කවුරුත් හදන දේවල් නෙමේ. අපේ මේ ලෝකේ තියෙන අරාබිකරේ තියෙන කාන්තාර කවුරුත් හැදුවේ නැහැ. මේ ලෝකේ තියෙන ගිනි කඳු කවුරුත් හැදුවේ නැහැ. මේ ලෝකේ තියෙන හිම මිදෙන තැන් හිමාලය කවුරුත් හැදුවේ නැහැ. මේවා ස්වභාවික හේතුඵල ධර්මයන්. දැන් අර මහා ගිනි කඳු යායෙන් ලාවා ගලාගෙන ගිහිල්ලා මේ ගිනි කඳු යාය වට කරගෙන ස්වභාවික ශක්තිමත් පවුරක් හැදිලා තියෙනවා පිංගතුනි. දැන් යම් කාලයකට මේ පවුරේ කොහෙන් හරි විවරයක් විවෘත වෙනවා පිංගතුනි. ඒ ලාවා ගලාගෙන ගිහිල්ලා ස්වභාවිකව විවරයක් විවෘත වෙනවා. මේ නිරිසතා මේ විවරය දැකලා මේ විවරයෙන් පයින්නවා කියනවා පිංගතුනි. එයා මේ විවරෙන් පනිද්දියා කොහාටද වැටෙන්නේ? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එයා උණු අලු නිරයට වැටෙනවා කියලා. මහා ගිනි කඳු යායෙන් පැන්නා, වැටුනේ කොහාටද? උණු අලු නිරයට. එතකොට මේ උණු අලු නිරය කියන්නේ මොකද්ද? කවුරුත් අලු ගෙනල්ල හැදුවා වූ නිරයක් නෙමේ. කවුරුත් අලු රත් කරන නිරයක් නෙමේ. මේ උණු අලු නිරය කියන්නේ අර මහා ගිනි කඳු යායෙන් ගලාගෙන යන ලාවා ගලාගෙන ගිහිල්ලා ඒ ලාවා නිවිලා යොදුන් ලක්ෂ ගානක් විශාල හැදුනා වූ උළු අලු සහිත ප්‍රදේශයේ පිංගතුනි. හේතුඵල ධර්මයන්. දැන් මේ නිරිසතා උණු අලු නිරේටයි වැටෙන්නේ. නවතින්න බෑ, දුවන්න ඕනේ. දුවන මොහොතක් පාසා පිංගතුනි කකුල් පිච්චෙනවා කියනවා, ශරීරය පිච්චෙනවා කියනවා, මැරි මැරි ඉපදෙනවා කියනවා පිංගතුනි. මෙහෙම අවුරුදු දහස් ගණන් දසදහස් ගණන් මේ උණුවලු නිරයේ දුක් විඳින නිරිසතා පිච්චි පිච්චි මැරි මැරි දුක් විඳින නිරිසතා පිංගතුනි මෙතනිනුත් එහාට පයින්නවා කියනවා. ඒ කොහාටද පයින්නේ? බුදුරජාණන් වහන්සේ සූත්‍රගත ධර්මයේ දේශනා කරනවා ගුට නිරයට කියලා. එතකොට ගුට නිරය කියන්නේ මොකද්ද? තියුණු තුඩ සහිත පණුවන් කෝටි ගානක් ජීවත් වෙන ප්‍රදේශය. දැන් මුලින්ම මහා ගිනි කඳු යාය චතුස්කන්නේ චතුස්ද්වාරය ගිනි කඳු යායෙන් ගලාගෙන යන ලාවා ගලාගෙන ගිහිල්ලා නිවුණු ප්‍රදේශයේ උණුවලු නිරය. දැන් ක්‍රමානුකූලව උෂ්ණත්වය අඩු වෙනවා පිංගතුනි. උණුවලු නිරයෙන් පස්සේ අන්න ගුට නිරය. දැන් පණුව ජීවත් වෙන්න පුළුවන් ප්‍රමාණයට උෂ්ණත්වය අඩු වෙලා තියෙනවා. මේ පණුවන්ගේ තුඩ යකඩ ඇණයක් වගේ තියුණුයි කියනවා. මේ නිරිසතා දැන් ගුට නිරයට වැටෙනවා. වැටුණට පස්සේ පින්වතුනි කෝටි ගානක් මේ පණුව වට කරගෙන මේ නිරිසතාගේ හැම කනවා කියනවා, මස කනවා කියනවා, ඇට කනවා කියනවා, ඇට මිදුළු කනවා කියනවා, මැරෙනවා, ආයිමත් ඉපදෙනවා කියනවා පින්වතුනි. මේ විදිහට අවුරුදු දහස් ගණන් දසදහස් ගණන් ලක්ෂ ගණන් පණ පිටින් අර ගුට නිරයේ ජීවත් වෙන තියුණු පණුව පණ පිටින් අපිව මරාගෙන කනවා කියනවා. ඔබ දෑස් දෙක පියාගෙන නුවණින් දකින්න, මම නෙමේ කියන්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේයි මේ දේශනා කරන්නේ. ඔබ මේ ධර්මයන් නැහැ කියනවා නම්, බොරුයි කියනවා නම්, ඒ නැහැ කියන මොහොතක් පාසා ඔබ තෙරුවන් කෙරෙහි සද්ධා වෙනුයි බැහැර වෙන්නේ පිංගතුනි. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ ධර්මයේ ජීවිතෙන් දකින්න, ඔබත් මමත් මේ ගුට නිරයට වැටිලා අර තියුණු තුඩ සහිත පණුවන් අවුරුදු දසදහස් ගණන් ලක්ෂ ගණන් අපිව අමුවේ මරාගෙන කාපු හැටි නුවණින් දකින්න, දැකලා නිරය කෙරෙහි බිය ඇති කරගන්න. දැන් මේ ගුට නිරයට වැටුණු නිරිසතා මෙතන අවුරුදු දහස් ගණන් දසදහස් ගණන් දුක් විඳලා එතනුත් එහාට පයින්නවා කියනවා පිංගතුනි. එයා කොහාටද පයින්නේ? හිඹුල් වනයේට පිංගතුනි. මම මේ සූත්‍රගත ධර්මයක් ඔබට දේශනා කරන්නේ. එතනින් එයා පයින්නේ හිඹුල් වනයේට. අපි මේ හිඹුල් වනයේට කියන්නේ කටු ඉඹුල කියලා. අපේ අම්මලා පුංචි කාලේ අපි වැරදි කළාම කටු ඉඹුල ගැන අපිට කියනවා. නිරයේ යමපල්ලෝ ගස් සිටෝලා තියෙනවා. ඒ ගස්වල ලොකු කටු හයි කරලා තියෙනවා. යමපල්ලෝ වැරදි කරන අය මේ කටු උඩ නැග්ගනවා කියනවා. නමුත් සූත්‍රගත ධර්මයේ කටු ඉඹුලක් නැහැ පිංගතුනි. සූත්‍රගත ධර්මයේ තියෙන්නේ හිඹුල් වනය කියලා.
මොකද්ද මේ හිඹුල් වනය කියන්නේ? නිරයේ තියෙනා වූ ස්වභාවික ශාක පද්ධතිය. දැන් මුලින්ම මහා ගිනි කඳු යාය චතුස්කන්නේ චතුස්ද්වාරය, ඊට පස්සේ උණුවලු නිරය, ඊට පස්සේ පණුවන් ජීවත්වන ප්‍රදේශය ක්‍රමානුකූලව උෂ්ණත්වය අඩුවෙමින් යනවා. ඉන් පස්සේ අන්න හිඹුල් වනය, නිරයේ ස්වභාවික ශාක පද්ධතිය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ හිඹුල් වනේ සෑම ගහකම මුලෙත් කටු තියෙනවා, කඳෙත් කටු තියෙනවා, අත්තෙත් කටු තියෙනවා, පොත්තෙත් කටු තියෙනවා කියලා පින්වතුනි. මේ කටු හරිම තියුණුයි. මේවා කවුරුත් උල් කළා වූ කටු, හයි කළා වූ කටු නෙමේ. ස්වභාවික පරිසරය තුළ ඇති වුණා වූ ධර්මතාවයන්. දැන් අපේ වියලි කලාපීය ශාක පද්ධතිය ගන්න. අපේ වියලි කලාපීය ශාක පද්ධතිය කටු සහිතවයි වැඩෙන්නේ පින්වතුනි. ඇයි? පරිසරයට ඔරොත්තු දෙන්න. අන්න ඒ වගේ හිඹුල් වනේ උෂ්ණාධික පරිසරයට ඔරොත්තු දෙන්න ස්වභාවිකව තියුණු කටු සහිත ශාක පද්ධතියක් තියෙන්නේ. අකර ලක්ෂ ගණන්, යොදුන් ලක්ෂ ගණන් විසිරුණා වූ ශාක පද්ධතිය. දැන් මේ නිරිසතා හිඹුල් වනේට පැන්නා, නවතින්න බෑ, පොළොව ගිනියම් වෙලා තියෙන්නේ පින්වතුනි. ඔබ හිතන්න දවල් එකට දෙකට අපේ රටේ කළු ගලක් උඩට යන්න ඔබට පුළුවන්ද? කළු ගලේ සෙරෙප්පු නැතුව ඇවිදින්න කකුල්වල දියපට්ට එනවා පින්වතුනි. ඔබට පුළුවන්ද දවල් එකට දෙකට මහපාරේ සෙරෙප්පු දෙකක් නැතුව ඇවිදින්න කකුල් දියපට්ට එනවා? මෙවැනි සුන්දර රටක අපිට දවල් 12ට සෙරෙප්පු දෙකක් නැතුව ඇවිදින්න බැරි නම් ඔබ නිරයේ හිඹුල් වනය ගැන හිතන්නකෝ. නිරිසතාට නවතින්න බෑ, පොළොව ගිනියම් වෙලා නිරිසතා දුවනවා. දුවන දුවන මොහොතක් පාසා අර තියුණු කටුවලට හම ඉරෙනවා කියනවා, මස ඉරෙනවා කියනවා, ඇට ඉරෙනවා කියනවා, ඇට මිදුළු ඉරෙනවා කියනවා, මෙරි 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 ඉපදෙනවා කියනවා පිංගතුනි. දෑස් දෙක පියාගෙන නුවණින් දකින්න ඔබත් මමත් පටිච්ච සමුප්පන්නව අකුසල් කරලා හිඹුල් වනයේට වැටුණ වෙලාවේ පිංවතුනි අමු අමුවේ මේ හම ඉරෙනවා, මස ඉරෙනවා, සම් ඉරෙනවා, ඇට ඉරෙනවා, ඇට මිදුළු ඉරෙනවා, මෙරි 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 ඉපදුන වෙලාවේ වින්දා වූ දුක නුවණින් දකින්න. මෙහෙම අවුරුදු දහස් ගණන්, දසදහස් ගණන් හිඹුල් වනේ දුක් විඳලා මෙතනිනුත් මේ නිරිසතා පයින්නවා කියනවා. කොතෙන්ටද පින්වත්නි? අසිපත්‍ර වනේට. අසිපත්‍ර වනේ කියන්නේ මොකද්ද? නිරයේ තියෙන ස්වභාවික ශාක පද්ධතිය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අසිපත්‍ර වනේ තියෙන සෑම ගහකම කොළ තියුණු දැලිපිහියක් වගේ මෝහතයි කියනවා පිංගතුනි. දැන් අපේ රටේ වියලි කලාපීය ශාක පද්ධතිය ගන්න, ඉඳි වගේ ගහක්, පතොක් වගේ ගස් ගන්න, මේවැයි පත්‍රවල කැපෙන ස්වභාවයක් තියෙනවා පිංගතුනි. ඒ වගේ නිරේ තියෙනා උෂ්ණාධික පරිසරයත්, සුළඟත්, පත්‍රවල ගොරෝසු භාවයත් එකට මුහු වෙලා ස්වභාවිකව පිංගතුනි කැපෙන ස්වභාවයෙන් යුක්තයි, දැලිපිහියක් වගේ මෝහත තියෙනවා කියනවා. නිරිසතා අසිපත්‍ර වනේට වැටුණා, නවතින්න බෑ, දුවන්න ඕනේ, පොළොව ගිනියම් වෙලා මේ නිරිසතා දුවන දුවන මොහොතක් පාසා නහය කැපෙනවා කියනවා, බෙල්ල කැපෙනවා කියනවා, උදරය කැපෙනවා කියනවා, මෙරි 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 ඉපදෙනවා කියනවා පිංගතුනි. මෙහෙම අවුරුදු දහස් ගණන්, දසදහස් ගණන්, ලක්ෂ ගණන් දුක් විඳින නිරිසතා අසිපත්‍ර වනේ මෙතනෙනුත් යම් දවසක එහාට පයින්නවා කියනවා. ඒ පයින්නේ කොහාටද? ශාරෝදක නදියට කියලා බුදුරජාණන් වහන්සේ සූත්‍රගත ධර්මයේදී දේශනා කරනවා. එතකොට මේ ශාරෝදක නදිය කියන්නේ මොකද්ද? නිරයේ තියෙනා වූ ස්වභාවික ගංගා ඇලදොල පද්ධතිය පිංගතුනි. දැන් මේ මනුස්ස ලෝකයේ ආශ්‍රිතව ස්වභාවික ගංගා ඇලදොල පද්ධතියක් තියෙනවා. මේවා පිරෙන්නේ උල්පත් ජලයෙන්, වැසි ජලයෙන්. නිරයේ වැස්ස නැහැ. උල්පත් වලින් ගලා එන්නේ යෝධිය ගිනි වතුර පිංගතුනි. නිරයේ ගංගා ඇලදොල පද්ධති ශාරෝදක නදී පිරිලා යන්නේ මෙන්න මේ තනිකරම පිංගතුනි ගිනි වතුරෙන්. එතකොට මේ නිරිසතා ශාරෝදක නදියට වැටෙනවා. එයා පිපාසයට බොන්නේ ගින්දර කියලා කියනවා. එයා පිපාසයට බෙන්නේ යෝධිය බඩගින්නට කන්නේ ගින්දර කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දිව පිච්චෙනවා කියනවා, උගුර පිච්චෙනවා කියනවා, බඩවැල් පිච්චෙනවා කියනවා. පිච්චි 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 මෙරි මෙරි ඉපදෙනවා කියනවා පිංගතුනි. එනම් පිංගතුනි මේ කතාව ඔබෙත් මගෙත් පටිච්ච සමුප්පන්න දුකේ කතාවයි.
මේ කතාව ඔබත් මමත් මේ ජීවිතයේ උතුම් සෝවාන්ඵලය සාක්ෂාත් කරගත්තේ නැත්නම් අනාගත පටිච්ච සමුප්පන්න දුකේ කතාවයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි ඔබලාගේ මහගෙදර මෙන්න මේ සතර අපායයි කියලා. පින්වතුනි, ඔබලා මහගෙදර කියන්නේ මොකද්ද? ඔබලා මහගෙදර කියන්නේ ඔබේ අම්මාගෙන්, තාත්තගෙන්, ආච්චිගෙන්, සීයාගෙන් ඔබට ලැබුණු නිවසටයි මහගෙදර කියන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ ඒ ගෙදෙට්ට මහගෙදර කියන්නේ නැහැ පින්වතුනි. ඒකට ඕනනම් අවුරුදු 100ක් 200ක් වයසේ තියේ, ඊට වැඩිය නැහැ. බුදුරජාණන් වහන්සේ ඔබෙත් මගෙත් මහගෙදර කියන්නේ මේ සතර අපායටමයි පින්වතුනි. මේ සතර අපායටමයි. මේ සතර අපාය මහ ගෙදර කරගෙන කල්ප සියක් කෝටි ප්‍රකෝටි ගානක් ඔබත් මමත් දුක් විඳාමයි පින්වතුනි. එනිසා නිර්යන් 128 මන් නිර්යන් 7ක් ගැනයි කිව්වේ. මීට වඩා බලවත් වූ දුකෙන් පිරුණා වූ නිර්යන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනිසා නිරේතුරුව මේ නිර්ය කෙරෙහි බිය ඇති කරගන්න. සංසාරයේ ඔබත් මමත් මේ සතර අපාය මහ ගෙදරක් කරගෙන ජීවත් වුණා කියන කාරණය නුවණින් දකින්න ලැජ්ජ වෙන්න එපා පින්වතුනි. ඔබ හිතනවා නම් නෑ, මම කවදාකවත් සතර අපායට වැටිලා නෑ, මම කවදාකවත් තිරිසන් සතෙක් වෙලා නෑ, මං කවදාකවත් ප්‍රේතෙක්, නිරිසතෙක්, අසුරෙක් වෙලා නෑ කියලා. පින්වතුනි, ඒකට කියන්නේ සක්කාය දිට්ඨිය කියලයි, ඒකට කියන්නේ අසද්ධාව කියලයි. භික්ෂුවක් හැටියට මම දකිනවා දෑස් දෙක පියාගෙන ඔය නිරයන් 128 පටිච්ච සමුප්පන්නව මම දෙපා නොතිබ්බ බිංගංගලක් නෑ පිංගතුනි. මම එහෙම දකින්නේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු නිසා. ඒ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේ ඒ ආකාරයෙන් අපේ ජීවිතයට ගලපා ගත්තොත් පමණක්මයි අපි බුදුරජාණන් වහන්සේ කෙරෙහි සද්ධා වැති කරගත් කෙනෙක් බවට පත් වෙන්නේ. ඉනිසා නිරේතුරුව මේ සතර අපාදුක දකින්න. මෙන්න මේ සතර අපාදුක නොදකින නිසාමයි අපිට තාම මේ දුක කියන කාරණය මතු කරගන්න බැරි වුණේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනම් මේ සතර අපාදුකත් එක්ක පිංගතුණි, අපි මේ විඳින ජරා ව්‍යාධි මරණ දුක මොනසා සරල දෙයක්ද පිංගතුණි? අපි මේ විඳින ජරා ව්‍යාධි මරණ, මේ වයසට යනවා දවසින් දවස, වයසට යනවා දවසින් දවස ලෙඩ වෙනවා, දවසින් දවස දුක වේදනාවන් ඇති වෙනවා, ප්‍රියයන්ගෙන් වෙන් වෙනවා, අප්‍රියන්නා එක් වෙනවා. පිංගතුනි, මේ දුකත් එක්ක සතර අපායේ දුක ගලපලා බලන්න. සතර අපායේ දුකත් එක්ක අපි මේ විඳින දුක කියන්නේ දුකේ නාමයෙන් පිංගතුනි අපි විඳින්නේ සැපයක්මයි. එනිසා දුක හැටියට අපි සැපයක් නම් දකින්නේ කවදාකනම් අපි දුක අවබෝධ කරගන්නද පිංගතුනි? එනිසා බුදුරජාණන් වහන්සේ නිරේතුරුව දේශනා කරනවා, ඔබට සතර අපායෙන් මිදෙන්න ඕනේ නම්, ඒ කියන්නේ උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න ඕනේ නම් නිරේතුරුව සතර අපාය කමඨහනක් හැටියට දකින්න කියලා. අතීත පංච උපාදානස්කන්ධයක් හැටියට සතර අපාය මතු කළ දකින්න, සතර අපා දුක මතු කළ දකින්න, මේ ජීවිතයේ උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න බැරි වුණොත් අනාගත පංච උපාදානස්කන්ධයක් හැටියට සතර අපා දුක මතු කළ දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මෙන්න මේ දුක නොතකින නිසාමයි ඔබටත් මටත් තාමත් මේ චතුරාර්ය සත්‍ය ධර්මයන් ජීවිතයට එකතු කරගන්න බැරි වුණේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එමනම් පිංගතුනි, දැන් දුක කියන කාරණේ මම මතු කළා. දුක තිබ්බේ ඔබ තුලමයි, බාහිර කොහෙවත් නෙමේ. මේ ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්යන් මේ දුක ඔබ තුල සෑම නිමේෂයකම ස්ථානගත වෙලා තියෙනවා පිංගතුනි. එහෙනම් දුකට හේතු දෙකක් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. දුකට දේශනා කරන්නේ එක හේතුවයි. දුක තමා තුල තියෙනවා නම් දුකට හේතුව තමා තුලම ඇති කරගත්තා වූ තෘෂ්ණාවයි පිංගතුනි. එනන් දුකට හේතු බාහිරින් හොයන්න ඕනේ නෑ. දුකට කොච්චර හේතු හොයනවද, කොච්චර අදහස් ප්‍රකාශ වෙනවද, කොච්චර දුක නිවන තැන් රටවටේ ලෝකෙ වටේ තියෙනවද, දුක නිවන තැන් හොයාගෙන කොච්චර අපි යනවද පිංගතුනි, කොයි සා සද්ධාවෙන් බැහැර වෙනවද කියලා බලන්න. බුදුරජාණන් වහන්සේ දුක තමා තුලින් පෙන්නලා
ඒ දුකට හේතුව තුෂ්ණාව තමන් තුලින්ම පෙන්නනවා පිංගතුනි. එහෙම පෙන්නලා තුන්වෙනිව බුදුරජාණන් වහන්සේ කියනවා දුක නැති කරන්න නම් තුෂ්ණාව නැති කරන්න ඕනේ තමාමයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. හතරවෙනි ආර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ තමා තුලින් ඔබ තුලින් දුක පෙන්නලා දුකට හේතුව තුෂ්ණාවත් ඔබ තුලින් පෙන්නලා දුක නැති කරන්න ඕනේ ඔබමයි කියලා පෙන්නලා හතරවෙනි ආර්ය සත්‍යදී පිංගතුනි දුක නැති කිරීමේ සුන්දර ප්‍රතිපදාව මාර්ගය දේශනා කරනවා ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. එනම් පිංගතුල්ලාගේ ජීවිතවලට මීට පස්සේ දුක කියන කාරණය සකස් වුණොත් දුකෙන් මිදෙන මාවත පිංගතුනි දෙකක් නැහැ. හොඳට තේරුම් ගන්න. ඔබතුට සද්ධාව වැඩෙන්න ඕනේ නම් සද්ධාව ශක්තිමත් වෙන්න ඕනේ නම් දුක දැනෙන වෙලාවේ තෘෂ්ණාව ඉලක්ක කරගන්න තෘෂ්ණාවයි දුක සකස් කරගන්න කියලා දකින්න දැකලා බුදුරජාණන් වහන්සේ තෘෂ්ණාව සියුම් කරන මාර්ගය වෙන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ජීවිතයට එකතු කරගන්න අන සද්ධාව පිංගතුනි. ඔතනයි සද්ධාව කියන්නේ ඉම් බැහැරව අපි දුකෙන් මිදෙන්න ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් බැහැර යන මොහොතක් පාසා සිතන සිතවිල්ලක් පාසා සද්ධාවෙන් බැහැර වුණා වූ අවාසනාවන්තයෙක් බවට පත් වෙනවා. එනිසා දැන් සුන්දර ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මතු කළා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබට ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන කාරණේ ඉබේ මතු වෙන්නේ නැහැ. ඔබ ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කරගන්න නම් කාරණා තුනක් ඔබ තුල තියෙන්න ඕනේ කියලා. මොකද්ද ඔබට ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කළ දෙන කාරණා තුන? පළවෙනි කාරණය කල්යාණ මිත්‍ර ආශ්‍රය පිංගතුනේ. දෙවෙනි කාරණය සද්ධර්ම ශ්‍රවණය. තුන්වෙනි කාරණය නුවණින් මෙනෙහි කිරීම. කල්යාණ මිත්‍ර ආශ්‍රය තුලින් සද්ධර්ම ශ්‍රවණය ශ්‍රවණය කළා වූ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරලා මෙන්න පිංගතුනේ සුන්දර ආර්ය අෂ්ටාංගික අපි මතු කරගන්න. යමෙකුට කල්යාණ මිත්‍ර ආශ්‍රය නැත්නම් ඒ තුලින් සද්ධර්ම ශ්‍රවණයක් ලැබෙන්නේ නැහැ. ඒ නිසාම නුවණින් මෙනෙහි කිරීමක් නැහැ. එයා කවදාක්වත් ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කරන්නේ නැහැ පිංගතුනි. එහෙනම් ඔබ ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කරගන්න නම් මේ ධර්මතාවයන් තුන ජීවිතයට එකතු කරගන්න. පළවෙනි ධර්මතාවය කල්යාණ මිත්‍ර ආශ්‍රය පිංගතුනි. මෙතෙන්දි කල්යාණ මිත්‍රයා කියන්නේ කවුද? අපේ සැබෑම කල්යාණ මිත්‍රයා ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි පිංගතුනි. ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි අපේ සැබෑම එකම කල්යාණ මිත්‍රයා. ලෞතුරා බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන්න මොහොතකට පෙර ආතුව දේශනා කරනවා මහණෙනි මගේ ඇවෑමෙන් ධර්ම විනයයි සාස්තුන් වහන්සේ බවට පත් වෙන්නේ කියලා. එනම් බුදුරජාණන් වහන්සේ පිරිනිවී ගිය ලෝකෙක අපේ කල්යාණ මිත්‍රයා බවට පත්වෙන්නේ අපේ ශාස්තුන් වහන්සේ බවට පත්වෙන්නේ මේ උතුම් ධර්ම විනය දෙකයි පිංගතුනේ. ධර්ම විනය දෙක කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ සූත්‍ර විනය අභිධර්ම කියන උතුම් ධර්ම විනයයි. එනිසා නිරතුරුවම මේ උතුම් ධර්ම විනය දෙක කල්යාණ මිත්‍රයා හැටියට දකින්න ජීවමාන ශාස්තුන් වහන්සේ හැටියට දකින්න දකිමින් මේ උතුම් ධර්ම විනය දෙක නිවැරදිව විකෘතීන්ගෙන් තොරව දේශනා කරන්නා වූ මහා සංඝරත්නය කල්යාණ මිත්‍රයා හැටියට දකින්න පිංගතුනි. එතනයි වර්තමාන කල්යාණ මිත්‍රභාවය. මේ මොහොතේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ උතුම් සූත්‍රගත ධර්මයන් විනය අභිධර්මයන් විකෘතීන්ගෙන් තොරව නිවැරදිව දේශනා කරන ගෞරවනීය මහා සංඝරත්නය කල්යාණ මිත්‍රයා හැටියට ගන්න පිංගතුනි. එහෙම නැතුව කොයිම අවස්ථාවකවත් සෝවාන් සකෘදාගාමි අනාගාමි අරිහත් උත්තමය හොයාගෙන යන්න එපා. මොකද වර්තමානයේ ගිහි පිංගතුල්ලාගේ වැරදි ප්‍රවණතාවයක් තියෙනවා. කල්යාණ මිත්‍රයෙන් හැටියට සෝවාන් වෙච්ච සකෘදාගාමි අනාගාමි අරිහත් උත්තමයෙන් හොයාගෙන යනවා. මෙහෙම හොයාගෙන යන මොහොතක් පාසා පිංගතුනි අපි තව තව පැටලිලි දිශාවටමයි ගමන් කරන්නේ. ඒක හොඳට තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ සංඝයා දකින්න කියන්නේ සංඝයා හැටියටයි. බුදුරජාණන් වහන්සේ කොතනකවත් දේශනා කළ නැහැ සූත්‍රගත ධර්මයේ.
මේ සංඝයා අහවල් හාමුදුරුව සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත් කියල දකින්න කියලා බුදුරජාණන් වහන්සේ සංඝයා දකින්න කියන්නේ සංඝයා හැටියටමයි පිංගතුනි. නමුත් ගිහි පිංගතුල්ලා බුදුරජාණන් වහන්සේගේ දේශනාවන්ගෙන් බැහැරට ගිහිල්ලා අසද්දාව නිසාම පිංගතුනි සාමින් වහන්සේලාව මේ සෝවාන් සකෘදාගාමි අනාගාමි වශයෙන් ලේබල් කරනවා. මේ නිසා සමස්ත සම්මා සම්බුද්ධ ශාසනයෙම සමස්ත සංඝ සමාජයේම පිංගතුනි බලවත් හාස්‍යයට ලක්වෙන තැනකට අද ඇවිල්ලා තියෙනවා. ඒ නිසා නිරේතුරුවම බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ධර්මයේ තුල ඉන්න බුදුරජාණන් වහන්සේ දුන්නා වූ අවවාදයන් තුල ඉන්න අපි ඒ වයින් එක වචනයක් හෝ බැහැරට යන මොහොතක් පාසා පිංවතුනි අපි අසද්දාව දෙසටමයි ගමන් ගන්නෙ. ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අනාගතේ කාසාය කණ්ඩක කියලා කෙනෙක් පහළ වෙනවා. එයා තමයි එදාට සංඝ සමාජය නියෝජනය කරන්න පිංවතුනි. කාසාය කණ්ඩකගේ 300 ඌර නැහැ, පාත්‍රේ නැහැ. මේ කහපාට නූලක් බැඳලා එදා ගෙයක් තමයි පන්සලක් කරගෙන ඉන්නේ. මේ කාසාය කණ්ඩක සිල්පද බිඳගෙන ජීවත් වෙන කෙනෙක්. බුදුරජාණන් වහන්සේ සූත්‍රගත ධර්මයේදී දේශනා කරනවා මේ කාසාය කණ්ඩකටත් සාංගික කරලා දන් දෙන්න කියලා. මේ කාසාය කණ්ඩකටත් දානයක් සාංගික කරන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ සූත්‍රගත ධර්මයේදී දේශනා කරනවා පිංගතුනි. මොකද කාසාය කණ්ඩක තමයි එදා සමාජයේ ඉන්න ලොකුම සිල්වතා. එයාගේ 300 පාත්‍රයේ අතුරුදහන් වෙලා ගිහිල්ලා හේතුඵල ධර්මයක් පිංගතුනි. 300 පාත්‍රයේ අතුරුදහන් වෙන්නේ හේතුඵල ධර්මයක්. මොකද්ද හේතුඵල ධර්මය? වර්තමානයේ අපි 300 පාත්‍රයේ දරාගෙන කරන්නා වූ වැරදි නිසා, බිඳින්නා වූ සිල්පද නිසා අනාගතයේදී 300 පාත්‍රයේ අතුරුදහන් වෙලා යනවා පිංගතුනි. 300 පාත්‍රයේ අතුරුදහන් වෙන්නේ මේ 300 පාත්‍රයේ දරන්න පින තින මිනිස්සෙක් එදාට ලෝකේ නැහැ පිංගතුනි. 300 පාත්‍රයේ දරන්න පින තින මිනිස්සය ලෝකේ නැති දාට 300 පාත්‍රයේ හේතුඵල ධර්මයන්ට අදාළව අතුරුදහන් වෙලා යනවා. නමුත් මේ මොහොතේ ඔබ මේ 300 දරාගත් සාමින් වහන්සේලා පන්සලේ ආරන්නේ කුටිය දකින්නවා. ඇයි දකින්නේ පිංගතුනි? 300 දරා ගන්න පින තින උත්තමයෝ දස දහස් ගාණක් මේ මොහොතේ ලෝකේ ඉන්නවා. 300 දරාගත් සාමින් වහන්සේලාට සිව්පසයෙන් අප උපස්ථානය කරන්න පින තියෙන මිනිස්සු ලක්ෂ ගාණක් කෝටි ගාණක් මේ මොහොතේ ලෝකේ ඉන්නවා. නමුත් වර්තමානයේ ගිහි පැවිදි අපි කරගන්නා වූ අකුසල් නිසාම සංඝයා කෙරෙහි ඇති කරගන්නා වූ, තෙරුවන් කෙරෙහි ඇති කරගන්නා වූ වැරදි චේතනාවන් නිසාම ඒ බලවත් අකුසල් විසින් අනාගතේ මේ සුන්දර දේවල් හේතුඵල ධර්මයන් විසින් අහිමි වෙලා යනවා පිංගතුනේ. එහෙම අහිමි වෙලා කහපාට නූලක් බැඳන් ඉන්න කාසාය කණ්ඩකටත් බුදුරජාණන් වහන්සේ සාංගික කරලා දන් දෙන්න කියනවා. පිංගතුනි, බුදුරජාණන් වහන්සේ කිව්වෙ තනයි අපි ඉන්න ඕනේ. බුදුරජාණන් වහන්සේලා ශාසනය පනවන්නේ මේ උතුම් ශාසනයේ අර්ථය මේ ලෝකයට වැඩිපුර එකම එක දවසක් හෝ වැඩිපුර ලබා දෙන්නයි. එහෙම නැතුව පිංගතුනි, මම සෝවාන් වෙලා, මම සකෘදාගාමි වෙලා, මම අනාගාමි වෙලා, මම රහත් වෙලා කියලා මානසික රෝගී භාවයන් ඇති කරගෙන අපිත් මිත්‍යා දෘෂ්ටික භාවයට පත් වෙලා, අහිංසක ජනතාවත් මිත්‍යා දෘෂ්ටික භාවයට පත් කරලා ශාසනය විනාශ කරන්න නෙමේ බුදුරජාණන් වහන්සේලා ශාසනයක් පනවන්නේ. ඒ නිසා නිරේතුරුවම වර්තමාන සමාජයේ ආගන්තුක ධර්මතාවයන් කොයි ආකාරයෙන් මතු වුණත් පින්වතුනි, බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඔබ නවතින්න. බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඔබ නවතින්න. බුදුරජාණන් වහන්සේ සංඝයා දකින්න කියන්නේ සංඝයා හැටියටයි පින්වතුනි. එදා ලෞතුරා බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නකොට එක්තරා බමුණෙක් ජේතවනාරාමයට එනවා දවල් කාලේ. එයා ඇවිල්ලා හැම ස්වාමින් වහන්සේ කෙනෙක් ළඟටම යනවා පිංගතුනි. එයා බලනවා කවුද ඇස් දෙක පියාගෙන ඉන්නේ, කවුද බිම බලාගෙන සක්මන් කරන්නේ, කවුද එරමිනිය ගොතාගෙන වාඩි වෙලා ඉන්නේ. මෙහෙම බලලා ස්වාමින් වහන්සේලා 10 දෙනෙක් තෝරගෙන හැමදාම ගෙදෙට්ට එක්කන් එනවා දවල් දාන්න පිංගතුනි. බුදුරජාණන් වහන්සේ මේක දැක්කා.
දැකළ දවසක් බමුණ ඇවිල්ල දැම් මූුණ බලබල යනවා ස්වාමීන් වහන්සේලගෙන්. බුදුරජාණන් වහන්සේ ආනවා බමුණ ඔබ මොනවද මේ හොයන්න කියලා. ඒ වෙලාවේ බමුණ කියනවා භාග්‍යවතුන් වහන්ස මම අපේ ගෙදර දානෙට වඩම්මන්න රහතන් වහන්සේලා හොයෙනවා කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කියනවා බමුණ ඔබ කෙසේ නම් රහත් සන්තානයක් හඳුනගන්නද. බමුණ මෝඩ වැඩ කරන්න එපා, ඔබට හමුුවෙන මුල් ස්වාමින් වහන්සේලා දහනම එක්කරගෙන ඔබ ගිහිල්ලා සංඝයා අරමුණු කරගෙන දන් දෙන්න කියලා. අන්න සද්ධාව, අන්න බුදුරජාණන් වහන්සේ අපිව තිබ්බ තැන. බුදුරජාණන් වහන්සේ අපිව මෙතන තියන්නේ මේ පන්සල් ටික ආරක්ෂා කරගෙන, ආරණ්‍ය ආරක්ෂා කරගෙන, මේ සංඝයා පෝෂණය කරගෙන, ගිහි පින්වතුන්ලාට ශක්තිමත් ආකාරයෙන් මාර්ගය වඩවන්න පුළුවන් ආකාරයෙන් මේ ශාසනය ඉස්සරහට අරන් යන්නයි පින්වතුනි. එහෙම නැතුව ජනතාව පුරුදු වුණොත් සෝවාන් වෙච්ච අයම හොයාගෙන යන්න ඕනේ, සිල්වතුන්ම හොයාගෙන යන්න ඕනේ කියලා ඒ මොහොතක් පාසා ඔබ බුදුරජාණන් වහන්සේට අකීකරු දරුවෙක් බවටයි පත්වෙන්නේ. එනිසා නිරේතුරුවම සංඝ සමාජයත් එක්ක කටයුතු කරද්දී සංඝයා කියන අර්ථය තුල සංඝයා දකින්න පින්වතුනි, සංඝයා කියන අර්ථය තුල සංඝයා දකින්න. සංඝයාගේ වැරදි තියෙන්න පුළුවන්, සංඝයාගේ වැරදි තිබ්බොත් බුදුරජාණන් වහන්සේ සංඝයාටත් විනයක් දේශනා කරනවා. සාමණේර ස්වාමින් වහන්සේට සේකියා 75ක් සාමණේර දසශීලයක් තියෙනවා. උපසම්පදා භික්ෂුවකට විනය කාරණා 227ක පාතිමෝක්ෂයක් තියෙනවා. අපි ඒවා දුර්වල කරගත්තොත් අසුන්දර ප්‍රතිඵල සාංසාරිකව අපිටත් ලැබෙනවා පිංගතුනි. සතර අපාය අපි එනකම් බලා ඉන්නවා අපි වරද්ද ගත්තොත්. ඒ නිසා අපි ගැන ඔබලා කලබල වෙන්නේ ඕනේ නැහැ. නිරේතුරුවම ඔබලා බුදුරජාණන් වහන්සේ කිව්වෙතන නවතින්න පිංගතුනි. බුදුරජාණන් වහන්සේ කිව්වෙතන නවතින්න. බුදුරජාණන් වහන්සේ කිව්වෙතන මොකද්ද? පන්සලේ වේවා, ආරණ්‍ය වේවා, කුටිය වේවා, කහ සිවුර ඇඳ වේවා, දුඹුරු සිවුර ඇඳ වේවා, පාත්‍රයේ වැළඳුවා වේවා, පිඟානේ වැළඳුවා වේවා, සංඝයා සංඝයා හැටියට දකින්න. එතනයි සද්ධාව පිංගතුනි. බුදුරජාණන් වහන්සේ කියපු තැන ඔබ ඉන්න. බුදුරජාණන් වහන්සේගෙන් බැහැරට යන්න එපා. වර්තමානයේ අප්‍රමාණ ආගන්තුක ධර්මයන් මතුවෙනවා සමාජයෙන්. මේ සෑම ආගන්තුක ධර්මයක්ම මතු කරන්නේ පිංගතුනි අසද්ධාව විසින්මයි. එනිසා මේවැය ගොදුරු බවට පත්වෙන්න එපා. පන්සල් ටික ආරක්ෂා වෙන්න ඕනේ, ආරණ්‍ය ආරක්ෂා වෙන්න ඕනේ. ඒවා වෙන්න නම් සංඝයා කියන තැනට සමස්ත සංඝ සමාජයම ගන්න ගිහි පිංගතුල්ලා දක්ෂ වෙන්න. එනිසා මහපාරේදී සාමණේර සාමින් වහන්සේ කෙනෙක් මුණ ගැහුණොත් අර අතීතයේ හිටිය පුංචි නිග්‍රෝධ සාමණේරයන් වහන්සේ සිහිපත් කරලා ඒ සාමණේර ස්වාමින් වහන්සේට සිව්පසයෙන් උපස්ථාන කරන්න. එහෙම නැත්නම් අර චුල්ලපන්තක පුංචි රහතන් වහන්සේ සිහිපත් කරගනේ පුංචි සාමණේරට උපස්ථාන කරන්න. සංඝයාට අදාළව පින්වතුල්ලාට පින කුසලයේ අත්වේවි පින්වතුනි. එනිසා නිරේතුරුවම කල්යාණ මිත්‍රයා කියන තැනදී වර්තමානයේ ටිකක් පරිස්සම් වෙන්න පින්වතුනි. බලවත් මිත්‍යා ධර්මයන් සමාජගත වෙනවා, විකෘති ධර්මයන් සමාජගත වෙනවා. මේවට රැවටෙන්න එපා. බුදුරජාණන් වහන්සේ කල්යාණ මිත්‍රයා බවට වර්තමානයේ පත් කරන්නේ පිංහතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන සූත්‍ර විනය අභිධර්මයන් නිවැරදිව දේශනා කරන්නා වූ මහා සංඝරත්නයයි පිංහතුනි. අන කල්යාණ මිත්‍රයා දැක්කා. ඒ කල්යාණ මිත්‍රයා තුලින් ඔබ ඊළඟට මොකද කරන්නේ? නිවැරදි සද්ධර්මය ශ්‍රවණය කරනවා. වැරදි සද්ධර්මය නෙමේ පිංහතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ නිවැරදි සද්ධර්මය ඔබ ශ්‍රවණය කරනවා. ඒ නිවැරදි සද්ධර්මයේ ඊළඟට ඔබ නුවණින් මෙනෙහි කරනවා, ජීවිතයට ගලපනවා, පංච උපාදානස්කන්ධයට ගලපනවා. නුවණින් මෙනෙහි කරද්දී මෙන්න පිංවතුනි සුන්දර ආර්ය ෂ්ටාංගික මාර්ගය ඔබ මතු කර ගන්නවා. සුන්දර ආර්ය ෂ්ටාංගික මාර්ගය මතු කර ගන්නවා. එතකොට දැන් ඔබ ආර්ය ෂ්ටාංගික මාර්ගය මතු කළා. ඔබ දැන් ආර්ය ෂ්ටාංගික මාර්ගය මතු කරලා ඔබ ආර්ය ෂ්ටාංගික මාර්ගයට නිවැරදි දොරටුවෙන් ඇතුල් වෙන්න ඕනේ පිංගතුනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයට ඇතුල් වෙන දොරටු අටක් තියෙනවා. සමහරු සීලය කියන දොරටුවෙන් ඇතුල් වෙනවා, සමහරු සමාධිය කියන දොරටුවෙන් ඇතුල් වෙනවා, සමහරු සතිය කියන දොරටුවෙන් ඇතුල් වෙනවා, සමහරු මෛත්‍රිය කියන දොරටුවෙන් ඇතුල් වෙනවා. මේ සෑම මොහොතකම
ආර්යෂ්ටාංගික මාර්ගය මිච්ඡා මාර්ගයක් හැටියටයි වැඩෙන්නේ පිංගතුනේ. එනිසා කල්යාණ මිත්‍රාශ්‍රය සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීමෙන් ඔබ ආර්යෂ්ටාංගික මාර්ගය හඳුනාගත්තා නම් ආර්යෂ්ටාංගික මාර්ගයට නිවැරදි දොරටුවෙන් ඇතුල් වෙන්න පිංගතුනේ. මොකද්ද ආර්යෂ්ටාංගික මාර්ගයට ඇතුල් වෙන නිවැරදි දොරටුව? සම්මා දිට්ඨිය කියන දොරටුවයි පිංගතුනේ. එනිසා ආර්යෂ්ටාංගික මාර්ගය හඳුන මම ඔබට මේ දුකෙන් මිදෙන මාර්ගයයි කියන්නේ. ඔබට දුක දැනෙනවා නම් මීට පස්සේ පිංගතුනි දුකෙන් මිදීම උදෙසා ඔබ ගමන් කළ යුතු මාර්ගයයි බුදුරජාණන් වහන්සේට අදාළව මම මේ ප්‍රකාශ කරන්නේ. එහෙනම් දැන් ඔබ සම්මා දිට්ඨිය කියන නිවැරදි දොරටුවෙන් ආර්යෂ්ටාංගික මාර්ගයට ඇතුල් වුණා. සම්මා දිට්ඨිය කියන දොරටුවෙන් ආර්යෂ්ටාංගික මාර්ගයට ඇතුල් වුණාට පස්සේ සම්මා දිට්ඨියට අදාළ අර්ථයන් හතක් ඔබට මුණ ගැහෙනවා පිංගතුනේ. සම්මා දිට්ඨියට අදාළ අර්ථයන් හතක්. සම්මා දිට්ඨියට අදාළ අර්ථයන් හත මොකද්ද? දැන් ඔබ අනිවාර්යෙන්ම ආර්යෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරන කෙනෙක් නම් සම්මා දිට්ඨිය ජීවිතයට එකතු කරගත්ත කෙනෙක් නම් සම්මා දිට්ඨියට අදාළව මෙන්න මේ අර්ථයන් හත ඔබ තුල තියෙන්න ඕනේ පිංගතුනේ. මොකද්ද ඒ අර්ථයන් හත? 1. තෙරුවන් කෙරෙයු සද්ධාව පිංගතුනේ. පළවෙනි තැන පිංගතුනේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පළවෙනි තැන දුකෙන් මිදීමේ මාර්ගයේ උතුම් සෝවාන් සකෘදාගාමි අනාගාමි අර විදර්ශනාමය මාර්ගයේ ලෞකික සැපේ සොයා යන මාර්ගයේ පළවෙනි පියවර තමයි තෙරුවන් කෙරෙයු සද්ධාව. දෙවැනි කාරණේ තමයි කර්මය කර්මඵල විශ්වාසය. තුන්වෙනි කාරණේ තමයි මෙරිලා පටිච්ච සමුප්පන්නව ඉපදුනායි කියන ඉපදෙනවායි කියන විශ්වාසය. හතරවෙනි කාරණේ තමයි දානේ සීලේ ආනිසංස පිළිබඳ විශ්වාසය. පස්වෙනි කාරණේ තමයි අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසය. හයවෙනි කාරණේ තමයි ඕපපාතිකව සත්වයින් උපදිනවායි කියන විශ්වාසය. හත්වෙනි කාරණේ තමයි අතීතේ අධිගම ලාභීන් හිටියායි කියන විශ්වාසය පිංගතුනි. එහෙනම් ආර්ය අෂ්ටාංගික මාර්ගයට බැසගත්ත කෙනා සම්මා දිට්ඨි අර්ථයන් ජීවිතයට එකතු කරගත්ත කෙනා අනිවාර්යෙන්ම මේ කාරණා හත තුලින් ශක්තිමත් වෙන්න ඕනේ පිංගතුනි. මොකද පළවෙනි කාරණය තෙරුවන් කෙරෙහි සද්ධාව. බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නේ සංඝ රත්නේ අනන්ත වූ ගුණයන් අනන්ත වූ ඥානයන් පිළිබඳ සද්ධාව ගරුත්වය තමා තුල තියෙන්න ඕනේ. එනිසා නිරේතුරුව පිංගතුනි ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ඒ අනන්ත ගුණයන් ඒ අනන්ත ඥානයන් ඒ මහා කරුණා ගුණේ නුවණින් දකින්න බුදුරජාණන් වහන්සේට වඩා ශ්‍රේෂ්ඨෙක් ජ්‍යෙෂ්ඨෙක් මේ ලෝකයේ තුල දකින්න එපා පිංගතුනි. ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ඒ මහා කරුණා ගුණය නුවණින් මතු කළ දකින්න. මොකද අතීතේ දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාදමූලෙදී අපේ බෝධිසත්වයින්ට අවශ්‍ය නම් තිබුණා උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්න පිංගතුනි. නමුත් බෝධිසත්වයෝ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය කරා යන්නේ නැහැ. බෝධිසත්වයෝ සංසාරයට බහිනවා පිංගතුනි. සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් දස පාරමී ධර්මයන් පුරාගෙන එනවා. බුදුරජාණන් වහන්සේ පසුකාලීනව දේශනා කරනවා ආනන්ද මම මේ ආවා වූ දීර්ඝ පාරමී ගමනේදී ආනන්ද මහ සාගරයේ ජලයට වඩා මන් රුධිරය දන් දුන්නා. ආනන්ද ආනන්ද මම මේ ආවා වූ දීර්ඝ පාරමී ගමනේදී මහ පොළවේ පස් වලට වඩා ශරීර මාංශ දන් දුන්නා. ආනන්ද මට රටක් රාජ්‍යයක් බිරිඳක් බිසවක් දරුවෙක් මුණුබුරෙක් හිටියද ඒ සෑම දෙයක්ම මන් දන් දුන්නා. ආනන්ද කුමක් උදෙසාද පිංගතුනි? කුමක් උදෙසාද? ඔබත් මමත් මේ මොහොතේ අත්විඳින්නා වූ මේ ධර්මයේ සැනසෙල්ල උදෙසා. එනං ඔබේ හෘද සාක්ෂියට තට්ටු කළා ඔබ අහන්න. ඔබ මේ මොහොතේ අත්විඳින මේ උතුම් ධර්මයේ සැනසෙල්ල උදෙසා ලෞතුරා බුදුරජාණන් වහන්සේ පිංවතුනි මහා සාගරයේ ජලයට වඩා රුධිරය දන් දීලා තියෙනවා.
ඔබ මේ මොහොතේ අත්විඳින්නා වූ මේ ධර්මයේ සැනසිල්ල ඔබට ලබාදීම උදෙසා බෝධි සත්වයෝ සංසාරයේ මහ පොළවේ පස්වලට වඩා ශරීර මාංශ දන් දීලා තියෙනවා පිංගතුනි. එනම් බලන්න ලෞතුරා බුදුරජාණන් වහන්සේ කොයිසම් මහා කැපවීමක් කරලාද අපිට මේ සැනසිල්ල ලබලා දුන්නේ කියලා. නමුත් අපි මොහොතක්වත් දකින්නේ නැහැ. මේ මොහොතේ අපි මේ ලබන සැනසිල්ල තුල අපි බුදුරජාණන් වහන්සේ සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් කළා වූ ඒ අපරිමිත කැපවීම දකින්නේ නැහැ පිංගතුනි. ඒ නිසා නිරේතුරුවම ධර්මයේ සැනසිල්ලක් ලබන වෙලාවේ, උතුම් සද්ධර්මයේ සැනසිල්ලක් ලබන වෙලාවේ දෑස් දෙක පියාගෙන මොහොතක් දකින්න මේ උතුම් සැනසිල්ල ලබලා දෙන්න අපිට බෝධි සත්වයෝ මහා සාගරයේ ජලයට වඩා රුධිරය දන් දීලා තිනවා කියන කාරණය, මහා පොළවේ පස්වලට වඩා ශරීර මාංශ දන් දීලා තිනවායි කියන කාරණය, මේ සෑම දෙයක්ම සිද්ධ කළේ පිංගතුනි මේ මොහොතේ ඔබත් මමත් මේ ලබන්නා වූ සැනසිල්ල ඔබට මට ලබා දීම උදෙසාමයි. ඉන්පස්සේ සිදුහත් කුමාරයා හැටියට උපදිනවා. රාම්මේ සුරම්මේ සුභ මාලිගා ලබනවා. දෙතිස් පුරුෂ මහා ලක්ෂණයෙන් යුත් රූපයක් ලබනවා. ඒ වගේම සක්විති රජකමේ උරුමය ලබනවා. යසෝදරාව රාහුල වගේ සුන්දර බිරිඳක් දරුව ලබනවා. මේ සෑම දෙයක්ම පිංගතුනි අලුයම එළියට දාන කෙළපිඩක් වගේ එළියට දැම්මා. කවුරුන් උදෙසාද පිංගතුනි? ඔබත් මමත් මේ මොහොතේ ලබන්නා වූ සැනසිල්ල උදෙසා. ඉන්පස්සේ බුදුරජ බෝධිසත්වයෝ අර දුෂ්කර ක්‍රියා කරනවා. හය අවුරුද්දක් අප්‍රමාණ දුක් දෙනවා පිංගතුනි. බුදුරජාණන් වහන්සේ පසු කාලීනව දේශනා කරනවා ආනන්ද, මම දුක තුලින්මයි ආනන්ද දුක ජය ගන්නවා කියලා හිතුවේ. මට මාර්ගය කියලා දෙන්න කෙනෙක් හිටියේ නැහැ, මාර්ගය දන්න කෙනෙක් මේ ලෝකේ හිටියේ නැහැ. ඒ නිසා දුක තුලින්මයි දුක ජය ගන්නවා කියලා හිතුවේ. ඒ නිසා මම මේ ශරීරයට අප්‍රමාණ දුක් දුන්නා ආනන්ද. එදා මගේ උදරය කියලා පිටකොන්ද කියලා දෙකක් තිබ්බේ නැහැ ආනන්ද. එදා මගේ උදරය අතගාද්දි පිටකොන්දයි යහුනේ, පිටකොන්ද අතගාද්දි උදරයයි යහුනේ. ඒසා මම මේ ශරීරයට දුක් දුන්නා ආනන්ද. සමහර දාට මං එක කඩල ඇටයක් විතරයි වැළඳුවේ. සමහර දාට මං එක මුං ඇටයක් විතරයි වැළඳුවේ. සමහර දාට මං එක බත්තටයක් විතරයි වැළඳුවේ. ඊට වඩා දෙයක් මම මේ ශරීරයට දුන්නේ නෑ ආනන්ද. දුක තුලින්මයි දුක ජය ගන්නවා කියලා හිතුවේ ආනන්ද. දැම්මට ඇවිදින්න බෑ. දැම්මම් මහ කැලේ බඩගාමින් ජීවත් වෙන්නේ. මම් බඩගාමින් ගිහිල්ලා අර හරක් රංචු ඉන්න තැන්වලට යනවා. ගොපලු දරුවා ඈතට යනකන් ඉඳලා මම අර හරක්ගේ තනපිඩු වලට කට තියලා කිරි උරා බොනවා ආනන්ද. මේ හරක් පයින් ගහද්දි මාව සිහිසුන්ව වැටෙනවා. මට සිහියේ ඉන්න සුමානයක් දෙකක් ගිහිල්ලයි ආනන්ද. මට බඩගා ගන්නවත් පණ නෑ. මං අර හරක් පැටව් දාලා තියෙන කහපාට අසූචි වළඳනවා ආනන්ද. ඒ කහපාට අසූචි වළඳද්දි තරප් පැටවුන්ගේ මට අපුලක් දුගදක් දැනුනේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ සූත්‍රගත ධර්මයේදී දේශනා කරනවා. බෝධිසත්වය හැටියට අර කහපාට අසූචි හරක් පැටවුන්ගේ වළඳද්දිත් දුක තුලින් දුක ජය ගන්නවා කියන අදිෂ්ඨානයේ තුල ඉඳලා අපුලක් දුගදක් නොදැනුනේ පිංගතුනි ඔබටත් මටත් මේ උතුම් සැනසිල්ල ලබා දීම උදෙසාමයි. අවසානයේ බෝධිසත්වයෝ දකිනවා දුක තුලින් දුක ජය ගන්න බැහැ කියලා. උන්වහන්සේ මධ්‍යම ප්‍රතිපදාවට එනවා. සුජාතාවගේ කිරිපිඩු දානේ වළඳලා ජයශ්‍රී මහා බෝධි මූලේ වාඩි වෙලා චිත්තයක් අදිෂ්ඨානයක් ඇති කර ගන්නවා. මොකද්ද ඒ චිත්ත අදිෂ්ඨානයේ පිංගතුනි? මාගේ ලේ මස් සම්මැටනහර වියලේවා, මේ උතුම් සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධයෙන් තොරව නැකින්නේ නැහැ කියලා. මොකද්ද මේ කරන්නේ පිංගතුනි? බෝධි සත්‍යෝ ජයශ්‍රී මහා බෝධි මූලෙදී ජීවිතේ මරණයට දානවා පිංගතුනි. ජීවිතේ මරණයට දැම්මා. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන තෘෂ්ණාව අතහැරියා. පංච උපාදානස්කන්ධය කෙරෙහි තියෙන තෘෂ්ණාව අතහැරෙද්දී ජීවිතේ මරණයට වැටෙද්දී උතුම් චතුරාර්ය සත්‍යය සම්මා සම්බුද්ධ රාජ්‍යයත් අවබෝධ කරගන්නවා පිංගතුනි.
එනම් මේ උතුම් සම්මා සම්බුද්ධ රාජ්‍ය බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගන්නේ ජීවිතේ මරණයට දාලා පිංගතුනේ. ජීවිතේ මරණයට දාලා ලැබුවා වූ අවදෝ අවබෝධයක අහිංසක ඵලයකයි ඔබත් මමත් මේ මොහොතේ මේ භුක්ති විඳින්නේ. එහෙනම් ඔබ දැස් දෙක පියාගෙන දකින්න, බෝධිසත්වයන් ආවා වූ මේ දීර්ඝ පාරමී ගමනේදී බෝධිසත්වයෝ මහ සාගරයේ ජලයට වඩා රුධිරය දන් දුන්නා නම්, මහ පොළවේ පස් වලට වඩා ශරීර මාංශ දන් දුන්නා නම්, ලක්ෂ කී වතාවක් ජීවිතේ මරණයට දාන්න නැද්ද කියලා පිංගතුනි? ලක්ෂ කී වතාවක් ජීවිතේ මරණයට දාන්න නැද්ද? මහ සාගරයේ ජලයට වඩා රුධිරය දන් දීලා තියෙනවා, මහ පොළවේ පස් වලට වඩා ශරීර මාංශ දන් දීලා තියෙනවා. එහෙනම් ඔබ දැස් දෙක පියාගෙන දකින්න, මේ ඔබ ලබන මේ උතුම් සැනසille උදෙසා, මේ ඔබ අහන මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් උදෙසා පින්වතුනි, බෝධිසත්වයෝ ලක්ෂ කී වාරයක් ජීවිතේ මරණයට දාන්නේ නැද්ද කියලා? ලක්ෂ කී වාරයක් ජීවිතේ මරණයට දාලා ලැබුවා වූ අවබෝධයක සැනසිල්ලේ ඵලයක්ද මේ මොහොතේ ඔබත් මමත් මේ භුක්ති විඳින්නේ පින්වතුනි? මේ විදිය උතුම් උතුම් සම්මා සම්බෝධිය අවබෝධ කරලා 45 වසරක් පුරාවට බුදුරජාණන් වහන්සේ මොකද්ද කළේ පින්වතුනි? අර දඹදිව ගම් නියම් ගම් පුරාවට වැඩම කරමින් දෙපා වල දියපට්ටා එන තුරාවට කරගට එන තුරාවට ජනතාව අතරට යමින් පින්වතුනි නිවනේ මාර්ගයමයි කියලා දුන්නේ. මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන්මයි මතු කළා දුන්නේ. මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් මතු කළා දීලා පින්වතුනි අවසානයේ පිරිනිවන් මංචකේ සැතපෙනවා. සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක මහා යුග මෙහෙවරක් අවසන් කරලා පිරිනිවන් මංචකේ සැතපිලා බුදුරජාණන් වහන්සේ අවසාන අවවාදයේ හැටියට අපිට කිව්වේ මොකද්ද පින්වතුනි? බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක යුග මෙහෙවරක් නෙමේ අවසන් කළේ. අපි දකින්නේ පිරිනිවන් පෑම කියන්නේ අවුරුදු 45ක යුග මෙහෙවරක අවසානය කියලා. නෑ පින්වතුනි, සාරා සංක කල්ප ලක්ෂ ගානක මහා යුග මෙහෙවරක අවසානයයි පිරිනිවන් මංචකේ සැතපුනේ. ඒ සැතපීලා බුදුරජාණන් වහන්සේ අවසාන අවවාදය දෙනවා. මොකද්ද බුදුරජාණන් වහන්සේ මේ ලෝකයාට ඔබටත් මටත් දුන්න අවසාන අවවාදෙ පිංගතුනි? මහණෙනි, සියලු සංස්කාරයෝ අනිත්‍යයි. මහණෙනි, සියලු සංස්කාරයෝ අනිත්‍යයි. සියලු සංස්කාරයෝ කියන්නේ මොකද්ද? ඔබලා මේ කරන සෑම කුසල් සංස්කාරයක්ම විපාක දීලා අනිත්‍යභාවයට පත් වෙනවා. ඔබලා මේ කරන සෑම අකුසල් සංස්කාරයක්ම විපාක දීලා අනිත්‍යභාවයට පත් වෙනවා. එනිසා මහණෙනි, මේ සංස්කාරයෝ අනිත්‍යයි. මේ අනිත්‍ය වූ සංස්කාරයන්ට බැඳෙන්න එපා. මේ සංස්කාරයෝ වංචාවක්, මේ සංස්කාරයෝ ප්‍රෝඩාවක්, මේ සංස්කාරයෝ ඇස්බැඳුමක්. මහණෙනි, සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් ඈත ඉඳන් පටිච්ච සමුප්පන්න වාපු ගමනේදී ඔබලාට සම්මා සම්බුද්ධ ශාසන දසදහස් ගානක් මුණගැහිලා තියෙනවා. ජීවමාන බුදුරජාණන් වහන්සේලා දසදහස් ගානක් මුණගැහිලා තියෙනවා. නමුත් ඒ සෑම සම්මා සම්බුද්ධ ශාසනයක්ම ඔබට අහිමි කළේ මේ සංස්කාරයන් නිත්‍යභාවයෙන් ගැනීමමයි. එනිසා මහණෙනි, තවදුරටත් මේ සංස්කාරයන් නිත්‍ය වශයෙන් දකින්න එපා. මේ අනිත්‍ය වූ සංස්කාරයෝ අනිත්‍ය වශයෙන් දකින්න දකිමින් හිස ගිනි ගත්තෙක් ඒ ගිනි නිවන්නේ යම්සේද බව ගින්දරම නිවා ගන්න කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පිංගතුනි. එහෙනම් ලෞතුරා බුදුරජාණන් වහන්සේ සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක ඒ මහා යුග මෙහෙවර නිම කරලා පිරිනිවන් මංචකේ දැස් දෙක පියවෙන්න මොහොතකට පෙර ආතුව ඔබෙන් මගෙන් නිල්ලුවා වූ ඒ අවවාදයේ තුල ඔබ ස්ථානගත වෙලා ඉන්නවාද කියලා ඔබේ හෘද සාක්ෂියට තට්ටු කළා අහන්න. ඔබේ හෘද සාක්ෂියට තට්ටු කළා අහන්න.
බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකේ පිරිනිවන් පාන්න මොහොතකට පෙරාතුව ඔබට දුන්නා වූ අවවාදය තුළ ඔබ ස්ථානගත වෙලා ඉන්නවාද කියලා ඔබේ හෘද සාක්ෂියට තට්ටු කළ අහන්න පිංගතුනි. ඔබ මේ මොහොතෙත් මොකද්ද කරන්නේ? පින්කම් කරමින්, දන් දෙමින්, සිල් රකිමින්, මෛත්‍රිය වඩමින් ඊළඟ ජීවිතයේ සුන්දර මිනිසෙක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟ ජීවිතයේ සුන්දර දෙවියෙක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟ ජීවිතයේ රූපාවචර අරූපාවචර බ්‍රහ්මෙක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙතේ බුදුන් දැක නිවන් දකීවා කියලා ප්‍රාර්ථනා කරනවා. පින්වතුනි, අනිත්‍ය වූ සංස්කාරයෝ තාමත් අපි නිත්‍ය වශයෙන් ගන්නවා. බුදුරජාණන් වහන්සේ මහා සාගරයේ ජලයට වඩා රුධිරය දන් දුන්නේ, මහා පොළවේ පස්වලට වඩා ශරීර මාංශ දන් දුන්නේ. සාදු සාදු කිය කියා තවදුරටත් දන් දී ඉන්න නෙමේ. සාදු සාදු කිය කියා තවදුරටත් සිල්පද පහ ආරක්ෂා කරගෙන පමණක් ඉන්න නෙමේ. සාදු සාදු කිය කියා තවදුරටත් පින්කම් කරමින් ඉන්න නෙමේ. එහෙම කරන්න නම් සාරා සංක කල්ප ලක්ෂ ගානක් අරසා මහා දුක්ගින්නක් විඳින්න අවශ්‍ය නෑ පිංහතුනි. බුදුරජාණන් වහන්සේ මේ උතුම් සම්මා සම්බුද්ධ රාජ්‍ය අවබෝධ කරගත්තේ පිංහතුනි මේ සංස්කාරයන්ගේ අනිත්‍ය භාවය ලෝකෙට කියන්නමයි. මේ සංස්කාරයන්ගේ අනිත්‍ය භාවය ලෝකෙට කියලා මේ භව නිරෝධය උදෙසා ඔබ රැස් කරන්නා වූ සංස්කාරයන් කළමනාකරණය කරගැනීමේ මාර්ගය මතු කළ දෙන්නයි. එනිසා නිරේතුරුවම බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේ ඔබෙන් ඉල්ලුවා වූ ඒ අවවාදයේ තුල ස්ථානගත වෙන්න. ඒ අවවාදය තමයි මහණෙනි, සියලු සංස්කාරයෝ අනිත්‍යයි. එනිසා සංස්කාරයන්ට රැවටෙන්න එපා. මේ සංස්කාරයෝ වංචාවක්, ප්‍රෝඩාවක්, ඇස්බැඳුමක්. නිරේතුරුව සංස්කාරයන්ගේ අනිත්‍ය භාවය දකිමින් ඒ අනිත්‍ය භාවය තුළ ප්‍රඥාව මතු කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මහණෙනි, දන් දෙන්න. දානේ ආනිසංස ආයුෂ වර්ණයේ සැපේ බලය ජීවිතයට ලබන්න. ඒ ආයුෂ වර්ණයේ සැපේ බලය අනිත්‍ය වශයෙන් දකින්න. සිල් සමාදන් වෙන්න. සීලේ ආනිසංස ජීවිතයට ලබන්න. ඒ ආනිසංසයන්ගේ අනිත්‍ය භාවය දකින්න. මෛත්‍රී වඩන්න. මෛත්‍රී ආනිසංස ජීවිතයට ලබන්න. ඒ ආනිසංසයන්ගේ අනිත්‍ය භාවය දකින්න. සමාධිය වඩන්න. ධ්‍යානතල ඇති කරගන්න. ඒ ධ්‍යානතලයන්ගේ අනිත්‍ය භාවය දකින්න. අන්න බුදුරජාණන් වහන්සේ අවසාන අපිට දුන්නේ අවවාදයේ පිංගතුනි. බුදුරජාණන් වහන්සේ අවසාන අවවාදෙදී අපිට කිව්වේ නෑ, හොඳ රස්සාවක් කරලා, හොඳ ගෙයක් දොරක් හදාගෙන, හොඳ වාහනයක් අරගෙන, ලස්සන බිරිඳක් ස්වාම්පුරුෂයෙක් අරගෙන, දරුමුණන් හදාගෙන පින්කම් කරමින් ඊළඟ ජීවිතයේ සුගතිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්න අපිට කිව්වේ නෑ පිංගතුනි. එහෙම කිව්වේ නෑ. ඇයි එහෙම අපිට නොකිව්වේ? ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව නිසාමයි පිංගතුනි. බුදුරජාණන් වහන්සේලා සතු මහා කරුණාව නිසා බුදුරජාණන් වහන්සේ නමක් අපි නැවත සතර අපායට වැටෙන්න පාරක් කියන්නේ නැහැ පිංගතුනි. ඔබ මේ ජීවිතයේ සිල්පද ආරක්ෂා කරගෙන පින්කම් කරමින්, දන් දෙමින් ඊළඟ ජීවිතයේ දිව්‍ය ලෝකයේ දෙවියෙක්, දිව්‍යාංගනාවක් වුණොත් පිංගතුනි ඒ දිව්‍ය සැප අවුරුදු ලක්ෂයකින් හෝ අවසන් වෙලා යනවා. ආයිමත් ඔබ අබුද්ධෝත්පාද කාලයක සතර අපායටයි වැටෙන්නේ. එනිසයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ, මහණෙනි මේ සංස්කාරයෝ විසින් ඔබව මේසා කාලයක් රවට්ටලා තියෙනවා. අර නිරයන් 128ම ඔබව කරක් ගැහුවේ මේ සංස්කාරයන්ගේ අනිත්‍ය භාවය නොදැක්ක නිසාමයි. එනිසා මේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනයක් මුණ ගැහුණ වෙලාවේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ දෑස් දෙක පියාගෙන පිරිණිවි යන්න මොහොතකට පෙරාතුව ඔබෙන් මගෙන් නිල්ලුවා වූ ඒ අවසාන අවවාදයේ තුල ඔබ ස්ථානගත වෙන්න පිංගතුනි. ඒ ස්ථානගත වෙන මොහොතේ ඔබ බුදුරජාණන් වහන්සේගේ ඇකේ උපන් සුන්දර දරුවෙක් වීමේ මාර්ගයට අවතීර්ණ වෙච්ච කෙනෙක් බවට පත් වෙනවා. ඊළඟට ඔබ ධර්මරත්නයේ ගුණයන් දකින්න,
ධර්මයේ පළවෙනි ගුණය ධර්මරත්නයේ පළවෙනි ගුණය තමයි සක්කාත ගුණය. සක්කාත ගුණය කියන්නේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ මේ උතුම් ධර්මය මුල මැද අග වශයෙන් සුන්දරව සරලව දේශනා කළ තියෙනවා පිංගතුනි. සාරා සංක කල්ප ලක්ෂසියක් කෝටි ප්‍රකෝටි ගානක් සම්මා සම්බුද්ධ ශාසන දසදහසක් පසු කරමින් ආවා වූ මේ දීර්ඝ බව ගමන පිංගතුනි, ඒ වගේම කල්ප විනාශයන් දසදහස් ගානක් පසු කරගෙන ඉරවල් හතක මහා උෂ්ණයකට පිච්චි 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 මෙරි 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 ආවා වූ මේ දීර්ඝ බව ගමන බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය කියන කාරණා හතරකින් මේ ජීවිතේදීම නිරෝධය කිරීමේ මාවත අපිට කියලා දෙනවා. අරසා සාංසාරික දුකක් පිංගතුනි, අරසා සාංසාරික දුකක් චතුරාර්ය සත්‍ය කියන කාරණා හතරකින් මේ ජීවිතේදීම නිරෝධය කිරීමේ මාර්ගය අපිට කියනවා. එය ධර්මයේ සවක්කාත ගුණයක්. ඒ වගේම ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි අනාගතේ මේ ලෝකේ බුදුරජාණන් වහන්සේලා ලක්ෂ ගානක් පහළ වෙනවා කියලා. ඒ කියන්නේ මේ ලෝකයේ තව කල්පසියක් කෝටි ප්‍රකෝටි ගානක් ඈතට ගලාගෙන යනවා පිංගතුනි. කල්ප විනාශයන් දසදහස් ගානක් පසු කරමින් බුද්ධෝත්පාද කාල අබුද්ධෝත්පාද කාල දසදහස් ගානක් පසු කරමින් මේ අනාගත පංච උපාදානස්කන්ධ ලෝකයේ තව කල්පසියක් කෝටි ප්‍රකෝටි ගානක් ඈතට ගලාගෙන යනවා. මේ ලෝකයේ අවසානයක් නැවතීමක් නිමාවක් නැහැ. මේ අවසානයක් නැවතීමක් නිමාවක් නැති කල්පසියක් කෝටි ප්‍රකෝටි ගානක් ගලාගෙන යන මේ පංච උපාදානස්කන්ධ දුකෙන් පිරිච්ච ලෝකය මේ ජීවිතේදීම ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන කාරණා අටෙන් නිරෝධය කිරීමේ මාර්ගය බුදුරජාණන් වහන්සේ අපිට කියනවා. එය ධර්මයේ සුන්දර ස්වක්කාත ගුණයක්. ඊළඟට මේ ලෝක ධාතුවේ ජීවත් වෙන සෑම සත්වෙක් තිරිසන් සතෙක් වේවා, මිනිසෙක් වේවා, දෙවියෙක් වේවා, බ්‍රහ්මෙක් වේවා, මේ බිම යන කුහුඹියෙක් කඩියෙක් වේවා, මේ සෑම සතෙක්ගෙම පටිච්ච සමුප්පන්න බව ගමන පටිච්ච සමුප්පාද ධර්මයේ තුල සුන්දරව විසිරලා දක්වනවා පිංගතුනි. අවිද්‍යා පත්‍යා සංඛාරා, සංඛාර පත්‍යා විඥානං, විඥාන පත්‍යා නාම රූපං. මේ විදිහට ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව සත්වයාගේ භව ගමන සුන්දරව පටිච්ච සමුප්පාදයේ තුල විසිරනවා. අල්ලා තුමාගේ ජීවිතයත් ක්‍රිස්තුස් වහන්සේ තුමාගේ ජීවිතයත් මේ පටිච්ච සමුප්පාද ධර්මයේ තුල සුන්දරව බුදුරජාණන් වහන්සේ විසිරෝල දක්වනවා. එය පිංගතුනි ධර්මයේ ස්වක්කාත ගුණයක්. එනිසා මේ ජීවමානව තියෙන ධර්මයේ ස්වක්කාත ගුණය දකින්න, ධර්මයේ ස්වක්කාත ගුණය නිසා ඇතිවෙන්නා වූ හේතුඵල ධර්මයන්ගෙන් ඇතිවෙන ඊළඟ ගුණය තමයි ධර්මයේ සම්දිට්ඨික ගුණය පිංගතුනි. ධර්මයේ සම්දිට්ඨිකයි කියන්නේ මොකද්ද? ධර්මය මේ ජීවිතේදීම ඔබට දකින්න පුළුවන් පිංගතුනි. මේ ජීවිතේදීම ඔබට අවබෝධ කරන්න පුළුවන්. ඔබට උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්න ඕනේ නම් ඊළඟ ජීවිතේ වෙනකන් ඉන්න ඕනේ නෑ. මෙතේ බුදුන් දකින්නකන් ඉන්න ඕනේ නෑ. ඇයි පිංගතුනි? ධර්මය සම්දිට්ඨිකයි. ඇයි ධර්මය සම්දිට්ඨික? ධර්මයේ ස්වක්කාත ගුණය ජීවමානයි පිංගතුනි. ධර්මයේ ස්වක්කාත ගුණය ජීවමානව තියෙන තාක්කල් චතුරාර්ය සත්‍යයන් ආර්ය අෂ්ටාංගික මාර්ගයන් පටිච්ච සමුප්පාදයන් සතර සටිපට්ඨානයන් සප්ත බොජ්ජංගයන් ජීවමානව තියෙන තාක්කල් ධර්මයේ සම්දිට්ඨික ගුණය ජීවමානයි පිංගතුනි. එහෙනම් දැන් ඔබ දකින්න, ඔබ ධර්මයේ සම්දිට්ඨික ගුණය පිළිගන්න කෙනෙක්ද කියලා. ඔබ ධර්මයේ සම්දිට්ඨික ගුණය පිළිගන්නේ නැහැ කියන්නේ ඔබ තාමත් තෙරුවන් කෙරෙහි සද්ධාවට ආපු නැති කෙනෙක් පිංගතුනි. එනිසා දැන් ඔබේ හෘද සාක්ෂියට තට්ටු කරලා අහන්න, ඔබ මේ මොහොතේ හිතන් ඉන්නවද මට මේ ජීවිතයේ උතුම් සෝවාන් ඵලයට පත් වෙන්න බැහැ කියලා? මට සෝවාන් ඵලයට පත් වෙන්නේ ඊළඟ ජීවිතේ නැත්තම් මෙතේ බුදුන් දැකලා කියලා?
ඔබ හිතනවනං ඔබට මේ ජීවිතය උතුම් සෝහන් පලයට පත්වෙන්න බැහැ කියලා. ඒ කියන්නේ ධර්මයේ සන්දිිට්ටික ගුණය කෙරෙයි විශ්වාසය ඔබට නෑපිංගතුනේ. බුදුරජාණන් වහන්සේ ධර්මයේ සන්දිිට්ටික ගුණය ගැන දේශනා කරද්දී. අපි කියනවා පිංහතුනි බෑ මට මේ ජීවිතයේ සෝවාන් පලයට පත්වෙන්න බෑ කියල පිංහතුනි. ඇයි ධර්මයේ සන්දිිට්ටික ගුණේ දුරුවල ධර්මයේ ස්වක්කාත ගුණේ පිළිබඳ තාම විශ්වාසයක් නෑ. ධර්මයේ ස්වක්කාත ගුණය කෙරෙයි විශ්වාසය නැත්තේ ඇයි බුදුරජාණන් වහන්සේ කෙරෙයි විශ්වාසය දුර්ුවලයි පිංහතුනි. අන්න බලන්න හේතුඵල ධර්මයන්. ඒමනං ඔබ තුළ විශ්වාසයක් තියෙනවනං මට මේ ජීවිතේ සෝවාන් පලයට පත්වෙන්න බැහැ කියලා. පිංහතුනී අනිවාර්යෙන්ම ඔබ ධර්මයේ සද්ධාවෙන් දුර්ුවල බෞද්ධෙක්මයි. එනිසා ඔබ චිත්තයක් මේ මොහොතේ අධිෂ්ඨානයක් ඇති කරගන්න. බුදුරජාණන් වහන්සේ ස්වක්කාත ගුණය සන්දිිට්ටික ගුණේ දේශනා කරලා තියෙනවා. එනිසා වරදින්න විදිහක් නෑ. මං මේ ගුණයන් ජීවිතය තුළ දරාගත්තොත් පමණයි තෙරුවන් කෙරෙයි සද්ධා ඇති කරගත්ත කෙනෙක් වෙන්නේ. එනිසා ඔබ මේ මොහොතේ චිත්තයක් අධිෂ්ඨානයක් ඇති කරගන්න. මාගේ මේ ජීවිතයේ ඇස් දෙක පියවෙන අවසාන තප්පරේදී හෝ මම උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කරගන්නවා කියලා පිංහතුනි. ඔබේ අධිෂ්ඨානය ඇති කරගත්තේ ඒ ඔබ අධිෂ්ඨානය විශ්වාසය ඇති කරගන්නේ ධර්මයේ සන්දිිට්ටික ගුණය කෙරෙහි. ඔබේ විශ්වාසය ඇති කරගන්නේ ධර්මයේ ස්වක්කාත ගුණය කෙරෙහි. ඔබේ විශ්වාසය ඇති කරගන්නේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පිංහතුනි. ඒ තෙරුවන් කෙරෙහි විශ්වාසය තුළ ඔබ මුළු ජීවිත කාලෙම ගත කරද්දී ඒ තෙරුවන් කෙරෙහි විශ්වාසය සද්ධාවේ ශක්තිය තුළින්ම මරණා සන්න මොහොතේ ඔබ තුළ ඒ සද්ධාව අචල සද්ධාවක් බවට පත්වෙනවා මයි පිංහතුනි, පත්වෙනවා මයි. එනිසා නිරේතුරුව ධර්මයේ ගුණයන් දකින්න. ඊළඟට මහා සංඝරත්නයේ ගුණයන් දකින්න. මහා සංඝරත්නයේ පළවෙනි ගුණය මොකද්ද? සුපටිපන්න ගුණය පිංහතුනි. සංඝයා සුපටිපන්නයි. සංඝයාගේ සුපටිපන්න ගුණය කියන්නේ මොකද්ද? සංඝයා කාමයන්ගේ නිසරුභාවය දැකලා, සංසාර බය දැකලා, ගිහි ජීවිතේ පලිබෝධ බව දැකලා සංඝයා පැවිදි උපසම්පදාවට පත් වෙනවා පිංහතුනි. අන්න සංඝයාගේ සුපටිපන්න ගුණය. දැන් පිංවතුල්ලා නිරේතුරුවම සංඝයා අරමුණු කරගෙන පිංකම් කරන පිංවතුල්ලා. එනිසා පිංවතුල්ලා සංඝයා අරමුණු කරගෙන පිංකම් කරද්දී මේ සංඝයා කියන අර්ථය දකින්න ඕනේ. ඒ අර්ථය දකින්න අදක්ෂණං ඒ පිනෙන් ලැබෙන්නා වූ විපාකයන් දුර්වල වෙන්න පුළුවන්. එනම් මේ සංඝයාගේ පළවෙනි ගුණය සුපටිපන්න ගුණය. මොකද්ද සංඝයාගේ සුපටිපන්න ගුණය කියන්නේ? සංඝයා කාමයන්ගේ නිසරුභාවය දැකලා, සංසාර බය දැකලා, ගිහි ජීවිතේ පලිබෝධ බව දැකලා, ගිහි ජීවිතෙන් මිදිලා උතුම් පැවිදි උපසම්පදාව සාක්ෂාත් කරගන්නවා පිංහතුනි. අන්න සංඝයාගේ සුපටිපන්න ගුණය. පිංහතුනි මේ සංඝයාගේ සුපටිපන්න ගුණය අනාගාමී ගිහි පිංවතෙක් තුළ නෑ පිංහතුනි. දැන් අතීතයේ වැඩ සිටිය උග්‍ර ගෘහපතිතුමා අනාගාමී ගෘහපතිවරයෙක්, වේලුකණ්ඩකේ නන්දමාතාව අනාගාමී උත්තමාවියක්, විසාකා උපාසිකාවිය සෝවාන් උත්තමාවියක්, අනේපිඩු සිටුතුමා සෝවාන් උත්තමේ, මේ කිසිම කෙනෙක් ළඟ පිංවතුනි සුපටිපන්න ගුණය නෑ. එක හොඳට තේරුම් ගන්න. අනාගාමී උග්‍ර ගෘහපතිවරයා තුළ සුපටිපන්න ගුණේ නෑ. පන්සලේ ඔබේ පන්සලේ ඔබේ ආරන්නේ ඉන්න සාමනේර සාමින් වහන්සේ තුළ උපසම්පදා භික්ෂුව තුළ පමණයි සුපටිපන්න ගුණේ තියෙන පිංහතුනි. මොකද උග්‍ර ගෘහපතිතුමා අනාගාමී ඵලයට පත් වුණත් තාම ගිහි ජීවිතෙන් මිදිලා නෑ, ගිහි බැඳීම් වලින් මිදිලා නෑ. නමුත් ඔබේ පන්සලේ ජීවත් වෙන සාමනේර සාමින් වහන්සේ ගිහි බැඳීම් වලින් මිදිලා අම්ම තාත්තා අතහැරලයි පැවිදි උපසම්පදාව සාක්ෂාත් කරගෙන තියෙන පිංහතුනි. මේ අර්ථයන් නිවැරදිව දකින්න ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අද දවසේ පැවිදි වෙච්ච සාමනේර සාමින් වහන්සේටත් උග්‍ර ගෘහපතිතුමා වන්දනා කරන්න ඕනේ කියලා පිංහතුනි.
අනාගාමී ගිහි කෙනා අද දවසේ පැවිදිවෙච්ච සාමනේර සාමීන්වහන්සේට වන්දනා කරන්න ඕනේ. එනං ඔබේ පන්සලේ වැඩසිටින සාමනේර සාමීන්වහන්සේ කියන්නේ අනාගාමී ගිහි පින්වතෙකුටත් වඩා ශ්‍රේෂ්ඨ උත්තමයෙක් පින්වතුනි. මෙන්න මේ ශ්‍රේෂ්ඨභාවය දකින්න ඔබේ පන්සලේ වැඩසිටින ආරන්නේ වැඩසිටින සාමනේර සාමීන්වහන්සේ තුළින් උපසම්පදා භික්ෂුවක් තුළින් මෙන්න මේ ශ්‍රේෂ්ඨ භාවය ඔබ මතු කළ දකින්න. බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න පිංගතුනි, බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න. මොකද වර්තමාන සමාජයේ බුදුරජාණන් වහන්සේ කිව්ව තැන වලින් ටික ටික බැහැරට යනවා. මේ ආගන්තුකව ප්‍රචාරය වෙන ධර්මයන්, ආගන්තුකව සමාජ වෙන ධර්මයන් පසුපස්සේ ගමන් කරනවා, ගමන් කළ සංඝ සමාජයේ වැරදි දකිනවා. බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න ගිහි අනාගාමී උත්තමයාට වඩා පන්සලේ ජීවත් වෙන සාමණේර සාමින්වහන්සේ ශ්‍රේෂ්ඨයි කියලා දකින්න. ඒ ස්වාමින්වහන්සේ කරනවා වෙන්න පුළුවන්, ඒ ස්වාමින්වහන්සේගේ ශිල්පදයක් දුර්වල වෙන්න පුළුවන්, ඒක නෙමේ අපිට අදාළ පිංගතුනි. බුදුරජාණන් වහන්සේ කිව්ව තැනයි අපිට අදාළ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නම් සාමනේර සාමින් වහන්සේ තුළ උපසම්පදා සාමින් වහන්සේට තුළ පමණයි සුපටිපන්න ගුණේ තියන්නේ කියලා ඒ ශ්‍රේෂ්ඨ ගුණේ එතනින් දකින්න. එතකොට සුපටිපන්න ගුණේ තුළින් ඊළඟට ඇති වෙන්නේ මොකද්ද? උජුපටිපන්න ගුණේ පිංගතුනි. උජුපටිපන්න ගුණේ කියන්නේ මොකද්ද? දැන් එයා දුක දැක්කා, දුක දැකලා එයා ගිහි ජීවිතෙන් මිදිලා පැවිදි වුණා. දැන් පිංගතුනි එයා ඍජු මාර්ගය තුළ ගමන් කරනවා. දුක තුනී කරන, දුක නැති කරන ඍජු මාර්ගය මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගය. අන්න උජුපටිපන්න ගුණය. සුපටිපන්න ගුණය තුලින් උජුපටිපන්න ගුණය ඇති වුණා. දැන් එයා උජුපටිපන්න ගුණය තුල ශක්තිමත් වෙනවා. උජුපටිපන්න ගුණය තුල ශක්තිමත් වෙද්දී හේතුඵල ධර්මයන් විසින් අන්න පිංගතුනි ඥායපටිපන්න ගුණය ඇති වුණා. සුපටිපන්න ගුණය තුලින් උජුපටිපන්න ගුණය ඇති කළ දෙනවා. උජුපටිපන්න ගුණය තුලින් අන්න සුන්දර ඥායපටිපන්න ගුණය ඇති වෙනවා. ඥායපටිපන්න ගුණය කියන්නේ මොකද්ද? සංඝයා ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ගමන් කරලා සම්මා සති සම්මා සමාධි ශක්තිමත් කරලා සම්මා ඥානයන් ඇති කර ගන්නවා පිංගතුනි. මොනවාද සම්මා ඥාන? චතුූපපාත ඥාන, පූර්වේ නිවාසානුස්සති ඥාන, දිව්‍යසෝත දිව්‍යචක්කෝ, සෝවාන් සකෘදාගාමි අනාගාමි විදර්ශනා ඥාන. මෙන්න පිංගතුනි සංඝයාගේ සුන්දර ඥායපටිපන්න ගුණය. කොහොමද ඥායපටිපන්න ගුණය ඇති උනේ? උජුපටිපන්න ගුණය නිසා. උජුපටිපන්න ගුණය දුර්වල නම් කවදාක්වත් ඥායපටිපන්න ගුණයක් නැහැ. උජුපටිපන්න ගුණය ඇති උනේ කුමක් නිසාද? සුන්දර උජුපටිපන්න ගුණය තුලින් ඥායපටිපන්න ගුණය ඇති වුණා. ඥායපටිපන්න ගුණය තුලින් පිංගතුනි සුන්දර සාමීචිපටිපන්න ගුණය ඇති වෙනවා. සාමීචිපටිපන්න ගුණය කියන්නේ මොකද්ද? සංඝයා ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ශක්තිමත් වෙමින් ලෝකයාට ආර්ය අෂ්ටාංගික මාර්ගය දේශනා කරනවා. සංඝයා සීලය තුල ශක්තිමත් වෙමින්, සමාධිය තුල ශක්තිමත් වෙමින් ලෝකයට සීලය සමාධිය ගැන දේශනා කරනවා. සංඝයා ප්‍රඥාව තුල, ඥාන දර්ශන තුල, විමුක්තිය තුල සාක්ෂාත් වෙමින් ලෝකයාට ඊට මාර්ගය දේශනා කරනවා. අන්න සුන්දර සාමිජිපටිපන්න ගුණය පිංගතුනි. සුපටිපන්න ගුණය තුලින් උජුපටිපන්න ගුණය ඇති වුණා. උජුපටිපන්න ගුණය තුලින් ඥායපටිපන්න ගුණය ඇති වුණා. ඥායපටිපන්න ගුණය විතින් සාමීචිපටිපන්න ගුණය ඇති වුණා. සංඝයා සතු සුන්දර අර්ථයන් හතර පිංගතුනි. එනිසා සංඝයා කියද්දි මේ සුන්දර අර්ථයන් හතරයි ඔබ දකින්න ඕනේ. මේ සුන්දර අර්ථයන් හතර තුල බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨම පුද්ගලයන් 8 දෙනා ඉන්නවා කියලා. පිංගතුනි මේ ලෝක ධාතුව තුල ඉන්න ශ්‍රේෂ්ඨම පුද්ගලයන් 8 දෙනා ජීවත් වෙන්නේ මේ සංඝ සමාජයේ විතරක්මයි පිංගතුනි. කවුද ශ්‍රේෂ්ඨ පුද්ගලයන් 8 දෙනා? සද්ධානුසාරි, ධම්මානුසාරි, සෝවාන් ඵලය, සකෘදාගාමි මාර්ගය, සකෘදාගාමි ඵලය, අනාගාමී මාර්ගය, අනාගාමී ඵලය, රහත් මාර්ගය, රහත් ඵලය. මේ ලෝක ධාතුවේ ඉන්න ශ්‍රේෂ්ඨම පුද්ගලයෝ 8 දෙනා ඉන්නේ
මේ සංඝ සමාජයේ. මේ ශ්‍රේෂ්ඨ පුද්ගලයින් අට දෙනාට මහා බ්‍රහ්මයා අයිති නෑ, සක්‍ර දෙවියෝ අයිති නෑ, සක්විති රජ කෙනෙක් අයිති නෑ, රටේ ඉන්න රාජ්‍ය නායකයෙක් අයිති නෑ. මේ සියල්ලට වඩා ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ අට දෙනා ඉන්නේ ඔබේ පන්සලේ, ඔබේ ආරන්නේ. පිංගතුනි, මේ බුදුරජාණන් වහන්සේ ඔබෝ තියෙන තැනයි. ඔබ මේ තැන ඉන්න සංඝයාගේ වැරදි දකින්න එපා. සංඝයාගේ මේ ගුණයන් දැකලා ඕනෑම සාමින් වහන්සේට මේ ගුණයන් අරමුණු කරගෙන, අතීත සංඝයා අරමුණු කරගෙන සිව්පස්සේ උපස්ථාන කරන්න කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එනිසා බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න ඔබ මාදිහැ බලලා, මාදිහැ මේ කියන දේ අහලා පින්වත් ඔබ හිතන්න ඕනේ මම හරිද මම වැරදිද කියන කාරණේ මේ පින්වතුනි. මම හරිනම් මට ඒ හරිභාවයට අදාළ යහපත මට ලැබේවි. මම වැරදිනම් පිංගතුනි ඊට අදාළ බලවත් අකුසලයන් මගේ පසුපස හබායේවි. එනං ඔබ මා දෙස බලන්න ඕනේ මම හරිද මම වැරදිද කියන කාරණය දකින්න නෙමේ. ඔබ මා දෙස බලන්න ඕනේ මම කියන දේ අහන්න ඕනේ. මං කියන දෙයින් යමක් කරගෙන මේකෙන් ගැලවිලා යනවනං ගැලවිලා යන්නයි පිංගතුනි. එතනයි අපි කරන්න ඕනේ. මටත් ගිහි ජීවිතයක් තිබුණා. ඒ ගිහි ජීවිතයේ පුරාවට මම සාමින් වහන්සේ කෙනෙක් ඇසුරු කළා නම් මං ඇසුරු කළේ සාමින් වහන්සේගේ හරි වැරදි හොයන්න නෙමේ. මට සාමින් වහන්සේගෙන් හරි වැරදි වලින් මට වැඩක් නැහැ. ඒ සාමින් වහන්සේ උපයෝගී කරගෙන යම් පිනක්, යම් කුසලයක්, යම් ධර්මයක් ජීවිතයට එකතු කරගෙන මට මේ ලෝකෙන් දුකෙන් ගැලවිලා යන්න තියෙනවා නම් ගැලවීමේ මාර්ගයයි මම මතු කරගත්තේ. එනිසා බුදුරජාණන් වහන්සේ එතනයි ඔබෝ තියන්නේ. අපි එතනින් බැහැරට ගියොත් අපි අනුන්ගේ වැරදි සොය සොයා සොය සොයා පිංවතුනි අපිත් වැරද්ද දිසාවටම ගමන් කරනවා. එනිසා සංසාරේ අපි ඕකමයි කළේ. බුදුරජාණන් වහන්සේලා මුණ ගැහෙද්දි බුදුරජාණන් වහන්සේලාගේ වැරදි හෙව්වා. සංඝයා මුණ ගැහෙද්දි සංඝයාගේ වැරදි හෙව්වා. පසේ බුදුරජාණන් වහන්සේලා මුණ ගැහෙද්දි පසේ බුදුරජාණන් වහන්සේලාගේ වැරදි හෙව්වා. සෝවාන් සකෘදාගාමි අනාගාමි උත්තමිය මුණ ගැහෙද්දි ඒ අයගේ වැරදි හෙව්වා. පිංගතුනේ වැරදි හොය හොයා ඒ අය ලෝකෙන් නිවි යද්දී අපි ලෝකය කරක් ගහගෙන තාමත් ඉස්සරහට යනවා. එනිසා බුදුරජාණන් වහන්සේ කිව්වේ තැන ඉන්න බුදුරජාණන් වහන්සේ සංඝයාගේ වැරදි නෙමේ දකින්න කියන්නේ. කාසාය කණ්ඩකගේ නිවැරද්ද දැකලා සංඝයා කියලා දන් දෙන්නයි බුදුරජාණන් වහන්සේ අපිට කියන්නේ. සංඝයා ඉන්නේ හරි වැරදි හොයන්න නෙමේ පිංගතුනේ. ඔබලාට සංඝයා උපයෝගී කරගෙන මේ ලෝකෙන් ගැලවිලා යන්නයි. එනිසා නිරේතුරුවම මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨම පුද්ගලයෝ අට දෙනා ඔබේ පන්සලේ ඉන්නවා, ඔබේ ආරන්නේ ඉන්නවා. ඒ ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ අට දෙනා උපයෝගී කරගෙන මේ ලෝක ධාතුවේ ශ්‍රේෂ්ඨෙක් බවට ඔබපත් වෙන්න පිංගතුනේ. ඔබපත් වෙන්න අන තෙරුවන් කෙරෙහි සද්ධාව. ආ බුදුරජාණන් වහන්සේ ධර්මරත්නේ සංඝරත්නේ මේ මහා ගුණයන් දකිනවා. මේවා ජීවමානමයි, ඇස් පනා පිට අපිට පේනවා. ඒ සද්ධාව තුල යා ශක්තිමත් වෙනවා පිංගතුනේ. ඊළඟට යා කර්මය, කර්මඵල විශ්වාසය තුල ශක්තිමත් වෙනවා. මන් දැන් මේ දුකෙන් මිදීමේ මාර්ගයයි කියන්නේ, සම්මා දිට්ඨිය අර්ථයන් කියන්නේ. එයා කර්මය, කර්මඵල විශ්වාසය තුල ශක්තිමත් වෙනවා පිංගතුනේ. එයා කර්මය, කර්මඵල විශ්වාසය කියන්නේ මොකද්ද? එයා දැන් දන්නවා, ධර්මයට අදාළව එයා දන්නවා යහපත් දෙයක් කළොත් යහපත් විපාකයක් තියෙනවා, අයහපත් දෙයක් කළොත් අයහපත් විපාකයක් තියෙනවා කියලා දැන් එයා දන්නවා. එයා දන්නවා දුස්සීල භාවය කියන්නේ අයහපත් දෙයක්, සිල්වත් භාවය කියන්නේ යහපත් දෙයක්, මෛත්‍රී කියන්නේ යහපත් දෙයක්, ද්වේෂය කියන්නේ අයහපත් දෙයක්, කුසලය කියන්නේ යහපත් දෙයක්, අකුසලය කියන්නේ අයහපත් දෙයක්, සම්මා දිට්ඨිය කියන්නේ යහපත් දෙයක්, මිත්‍යා දෘෂ්ටිය කියන්නේ අයහපත් දෙයක්. නිරේතුරුව එයා යහපත අයහපත නිවැරදිව තෝරනවා පිංගතුනි. එයා තෙරුවන් කෙරෙහි සද්ධාවට ඇවිල්ලා තියෙන්නේ. එයා ධර්මයේ ගුණයන් අඳුරනවා, සංඝයාගේ ගුණයන් අඳුරනවා. දැන් එයා යහපත අයහපත තෝරගන්නවා පිංගතුනි. අයහපතෙන් මිදිලා
යහපත තුළ ශක්තිමත් වෙනවා. අන්න සම්මාධිට්ඨියේ ලක්ෂණයක්. ඊළඟට යා පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි විශ්වාසයක් ඇති කරගන්නවා. පින්වතුනි, ඔබ තුළ විශ්වාසයක් තියෙන්න ඕනේ මැරෙන මොහොතේම ඊළඟ පටිච්ච සමුප්පන්න උපත සූදානම් කියලා. එක්කෝ අපි බිත්තරයකට බැසගන්නවා, එක්කෝ අපි ඕපපාතිකව උපදිනවා, එක්කෝ අපි මව්කුසකට බැසගන්නවා, එහෙම නැත්නම් අපි පණුකුලයකට වැටෙනවා. පින්වතුනි, අපි උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න මොහොත දක්වා පින්වතුනි මරණාසන්න මොහොතේ සකස් වෙන උපාදාන පත්‍යා භව කියන ධර්මතාවය තුළ ඊළඟ ප්‍රතිසන්දිය සූදානම්. පින්වතුනි, මෙන්න මේ පටිච්ච සමුප්පන්න උපත විශ්වාස කරන කෙනා මොකද්ද කරන්නේ? පින්වතුනි, එයා සෑම නිමේෂයකදීම කල්පනා කරනවා ඊළඟ පටිච්ච සමුප්පන්න උපත මම දුර්වල කරගන්නේ නැහැ කියලා. එයා වචනයක් කතා කරග කතා වචනයක් පිට වෙන්නේ ඉස්සෙල්ල එයා දකිනවා මේ වචනේ පිට වුණොත් මගේ පටිච්ච සමුප්පන්න උපත දුර්වල වෙන්න පුළුවන්ද කියලා. එයා සිතුවිල්ලක් හිතන්න ඉස්සෙල්ල හිතනවා මේ සිතුවිල්ල හිතුවොත් මගේ ඊළඟ පටිච්ච සමුප්පන්න උපත දුර්වල වෙන්න පුළුවන්ද කියලා. එයා යම් ක්‍රියාවක් කරන්න ඉස්සෙල්ල හිතනවා මේ ක්‍රියාව සිදු කළොත් මගේ ඊළඟ පටිච්ච සමුප්පන්න උපත දුර්වල වෙන්න පුළුවන්ද කියලා. පිංගතුනේ, නමුත් අද සමාජයේ දිහා බලන්න, අද සමාජය තුළ පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි සත පහකවත් විශ්වාසයක් නැහැ. පිංගතුනේ, ජනතාවට වේගයෙන් පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි විශ්වාසය නැති වෙනවා. ඒ නිසා කරන තරමක් කරන්නේ පිංගතුනේ ඊළඟ ජීවිතයේ සතර අපායට වැටෙන දේවල්මයි. ඇයි? සම්මා දිට්ඨියෙන් බැහැරට යනවා. සම්මා දිට්ඨියෙන් බැහැරට යන ප්‍රමාණයට මිත්‍යා දෘෂ්ටියටයි යන්නේ. ඊළඟ ජීවිතය හිතන්නේ නැහැ, පටිච්ච සමුප්පන්න උපත හිතන්නේ නැහැ. දෙයියනේ, මම වැරදි කළොත්, මං සිල්පද බින්දොත්, මං අනුන්ට ගැහුවොත්, මං අරක්කු බිව්වොත්, මං මිනි මැරුවොත්, මං හොරකම් කළොත්, මං මංකොල්ල කෑවොත්, මං අනුන්ට දුක්වින් දුන්නොත් ඊළඟ පටිච්ච සමුප්පන්න උපත සතර අපායට වැටෙනවා කියලා හිතන්නේ නැහැ. පිංගතුනි, ඒ ගැන සතිය සිය දුර්වලයි. ඇයි? සම්මා දිට්ඨිය දුර්වලයි. එනිසා පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි විශ්වාසය ඇති කරගන්න. මැරෙලා මැරිලා ඊළඟ නිමේෂයේදීම පටිච්ච සමුප්පන්න උපත සූදානම්. පිංගතුනි, උපාදාන පත්‍යා භව කියන ධර්මතාවය තුළ. එනිසා සම්මා දිට්ඨියේ තුන්වෙනි අර්ථය තමයි පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි විශ්වාස. මේ දුකෙන් මිදෙන මාර්ගයයි ඔබට කියන්නේ. දුකෙන් මිදෙන මාර්ගයේදී බුදුරජාණන් වහන්සේ මුලින්ම කරන්නේ ඔබේ කුසල් ශක්තිය වැඩි කරනවා, ඔබේ පිනේ ශක්තිය වැඩි කරනවා. ඒ වැඩි කරලා නිරේතුරුව සැපයට අදාළ ධර්මතාවයන් ජීවිතයට එකතු කරලා දෙනවා. සම්මා දිට්ඨිය හතරවෙනි අර්ථය තමයි පිංගතුනි දානේ, සීලේ, ආනිසංස පිළිබඳ විශ්වාසය. ඔබ සම්මා දිට්ඨිය අර්ථයන් ජීවිතයට එකතු කරගන්න කෙනෙක් නම් දානේ ආනිසංස පිළිබඳ ඔබට විශ්වාසය තියෙන්න ඕනේ. මොකද්ද දානේ ආනිසංස? ආයුෂය, වර්ණය, සැපය, බලය. පිංගතුනි, ඔබ බලන්න මේ සමාජයේ කොයිෂා ආයුෂ වර්ණයේ සැපේ බලයෙන් පිරිච්ච මිනිස්සු ජීවත් වෙනවා කියලා. මේ ආයුෂ වර්ණයේ සැපේ බලය කියන්නේ මොකක්ද? පිංගතුනි, පෙර ජීවිතේ සීලය ආරක්ෂා කරගෙන දුන්නා වූ දානයන්ගේ ඵලයමයි. නමුත් සමාජයේ ඒක දකින්නේ නැහැ. ධනවත් කෙනෙක් දැක්කොත්, ප්‍රභු කෙනෙක් දැක්කොත්, ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් පිරිච්ච කෙනෙක් දැක්කොත් පින්වතුනි අපි වෛර කරනවා, ද්වේෂ කරනවා, ඊර්ෂ්‍යා කරනවා. ධනපති පන්තිය භංග වේවා කියලා කියනවා. පන්ති විරහිත සමාජයක් උදෙසා විප්ලව කරන්න හදනවා. ඇයි? පින්වතුනි, සම්මා දිට්ඨිය දුර්වලයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ධනවත්භාවය, පෝසත්භාවය කියන්නේ මේ ආර්ථික විද්‍යාවට අදාළ නියාම ධර්මයක් නෙමේ, දේශපාලනයට අදාළ ධර්මතාවයක් නෙමේ. මේ දුප්පත් භාවය, පෝසත් භාවය කියන්නේ පෙර සංසාරයේ දානේ ඵලයක්මයි. පිංගතුනි, දානේ නිසා පෝසත් භාවය ලබා ගන්නවා, දන් නොදීම නිසා දුප්පත් භාවයට අපිපත් වෙනවා. හේතුඵල ධර්මයන්. ඒ නිසා නිරේතුරුවම බුදුරජාණන් වහන්සේ අපිට කියන තැන අපි ඉන්න. පිංගතුනි, නමුත් අපි බුදුරජාණන් වහන්සේ කියන තැන ඉන්නේ නැහැ. අපිට අවශ්‍ය ලෝකේ ධනවත් භාවය ඇති කරන්නවත්, දුප්පත් භාවය නැති කරන්නවත් ධනවත් බා
දුප්පත් භාවයක් උපයෝගී කරගෙන අපිට ලෝකෙන් ගැලවිලා යන්න පිංගතුනි. බුදුරජාණන් වහන්සේ මේ ධර්මය දේශනා කරන්නේ එකයි, ධනවත් කෙනා දිහැ දැකලා සුවපත් වේවා කියලා හිතලා ඔබත් ධනවතෙක් වෙන්න මාර්ගය හදාගන්න, දුප්පත් කෙනෙක් දැකලා සුවපත් වේවා කියලා හිතලා ඔබත් ධනවත් වීමේ මාර්ගය හදලා ගන්න කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. මේ ධනවත් භාවයත් පෝසත් භාවයත් සංස්කාරයක් නම් මේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දැකලා ධනවත් භාවේනොත් දුප්පත් භාවේනොත් මිදී යන්න කියලායි බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරන්නේ. නමුත් අපි ඒ තැන්වල ඉන්නේ නැහැ. අපි කෙනෙක් ධනවත් වෙද්දී යාට චෝදනා කරනවා, යාට බොරු කියනවා, යාට හොරෙක් කියනවා. කෙනෙක් දුප්පත් වෙද්දී අපි ගැටෙනවා, ආණ්ඩුවට බයිනවා. පිංගතුනි මේවා නෙමේ අපි කළ යුත්තේ. නිරේතුරුව දානේ ආනිසංස පක්ෂය දකින්න. බුදුරජාණන් වහන්සේ කියනවා නම් ආයුෂයේ වර්ණයේ සැපයේ බලය කියන්නේ දානේ ඵලයක් කියලා. එතන ඉන්න පිංගතුනි, එතන ඉන්න. ඔබට ආයුෂ වර්ණයේ සැපයේ බලය මදි නම් ඔබ බුදුරජාණන් වහන්සේ කිව්වේ දේ කරන්න මොකද්ද? සංඝයා අරමුණු කරගෙන දන් දෙන්න, සිල්වතුන් අරමුණු කරගෙන දන් දෙන්න. අන්න දාණයට අදාළ ආනිසංස ඔබ ලබනවා මේ ජීවිතේ බැරි වුණොත් ඊළඟ ජීවිතේ හරි. එනිසා නිරේතුරුවම පිංගතුනි දානේ ආනිසංස කෙරෙහි විශ්වාසය බුදුරජාණන් වහන්සේට අදාළව ඇති කරගන්න. ඒ වගේම සීලේ ආනිසංස පිළිබඳ විශ්වාසය ඔබට තියෙන්න ඕනේ. මොනවද සීලේ ආනිසංස? ජනප්‍රිය භාවය ඇති වෙනවා පිංගතුනි. දැන් අපේ සමාජයේ දිහා බලන්න, දේශපාලන ක්ෂේත්‍රය ගන්න, කලා ක්ෂේත්‍රය ගන්න, සමාජ සේවය ගන්න, කොයිසා ජනප්‍රිය චරිත තියෙනවද පිංගතුනි? මේ ජනප්‍රිය භාවය කියන්නේ මොකද්ද? පෙර ජීවිතේ සීලේ ඵලයක් මයි පිංගතුනි. එච්චරයි අපි දකින්න ඕනේ. මොකද බුදුරජාණන් වහන්සේ කියන තැනයි අපි ඉන්න ඕනේ පිංගතුනි. ජනප්‍රිය භාවය කියන්නේ සීලේ ඵලයක් මයි. නමුත් ඒ සීලේ ඵලය නිසා ජනප්‍රිය වෙද්දී ඒ අය අප්‍රමාණ මේ මොහොතේ සිල්පද බිඳිනවා වෙන්න පුළුවන්. ඒ අය හොරකම් කරනවා වෙන්න පුළුවන්, වැරදි කරනවා වෙන්න පුළුවන්. නමුත් ඒගොල්ලෝ ජනප්‍රිය නම් ජනප්‍රිය වීමට හේතුව පෙර සීලේ ඵලයක්මයි පිංගතුනි. ඒක අපි දකින්න. නමුත් සමාජයේ ඒක දකින්නේ නැහැ. සමාජයේ ජනප්‍රිය භාවයට පත්වෙද්දී යාට ඊර්ෂ්‍යා කරනවා, ද්වේෂ කරනවා. කෙනෙක් ජනප්‍රිය භාවයට පත්වෙද්දී අපි ඊර්ෂ්‍යා කරනවා නම්, ද්වේෂ කරනවා නම්, ඒ අපි ද්වේෂ කරන්නේ ධර්මයටයි පිංගතුනි. ඒක හොඳට තේරුම් ගන්න. මොකද මේ ලෝක ධාතුවේ මේ සම්මා සම්බුද්ධ ශාසනයේ බරපතලම අකුසල් කරපු කෙනා තමයි වසවත්ති දිව්‍ය පුත්‍රයා පිංගතුනි. වසවත්ති දිව්‍ය පුත්‍රයා බුදුරජාණන් වහන්සේට තර්ජනය කරනවා, මරණීය තර්ජන කරනවා, රහතන් වහන්සේලාට තර්ජන කරනවා. මේසා බලවත් අකුසල් සිද්ධ කළත් වසවර්ති දිව්‍ය පුත්‍රයාට අකුසලේ ප්‍රකට නෑ පිංගතුනි. අකුසලේ ප්‍රකට නෑ. ඇයි අකුසලේ ප්‍රකට නැත්තේ? අතීත පිනේ බලවත් භාවයේ පිංගතුනි. අතීත පිළ බලවත් නිසා බුදුරජාණන් වහන්සේට හිංසා කළත් වසවර්ති දිව්‍ය පුත්‍රයාට අකුසලේ ප්‍රකට නෑ පිංගතුනි. නමුත් වසවර්ති දිව්‍ය පුත්‍රයා අනාගතේ ඔය පින පිරිහිලා සතර අපායට වැටුනොත් එදාට කල්ප ගානක් සතර අපාය වසවර්තියාට දිගයි පිංගතුනි. මේකයි ධර්මය. මේ විශ්වාසය අපිට තියෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේලාට පීඩා කරද්දි බුදුරජාණන් වහන්සේ හිතුවේ නෑ, දෙයියනේ මට පීඩා කරනවා, ඇයි මේ වසවර්තියා මෙහෙම සන්තෝෂෙන් ඉන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ දන්නවා වසවර්තිගේ බලයට එකම හේතුව වසවර්ති දිව්‍ය පුත්‍රයා සංසාරේ කළා වූ පිනමයි කියලා පිංගතුනේ. එනිසා සමාජයේ කෙනෙක් ආයුෂ වර්ණයේ සැපේ බලෙන් පිරීලා ජීවත් වෙන්න පුළුවන්, ජනප්‍රිය භාවයට පත් වෙලා ජීවත් වෙන්න පුළුවන්, ඒ අය බරපතල වැරදි කරන්න පුළුවන්. පිංගතුනි ඔබ ඉන්න ඕනේ බුදුරජාණන් වහන්සේ කිව්ව තැනයි. ඒ අය වැරදි කළා කියන කාරණේ ඔබ අදාළ කරගන්න එපා. ඒ අය ජනප්‍රිය නම් වැරදි කරලා හරි, ඒ අය ධනවත් නම් හොරකම් කරලා හරි, පිංගතුනි ඒක හේතුඵල ධර්මයක්. මොකද වැරදි කරන අය හොරකම් කරලා ඉන්නේ හිරගෙවල් වල, නැත්තම් බන්ධනාගාරවල. නමුත් මේ අය නිදහසේ ජීවත් වෙන්නේ හේතුඵල ධර්මයක් නිසාමයි පිංගතුනි. නමුත් ඒ අය කරන සිල්පද බිඳීම් අකුසල් අනාගතේ කල්ප ගානක් දුකට දාන විපාක සකස් කරලා දේවි.
ඒක අපිට අදාළ නෑ. එනිසා කාගේ හෝවා ජනප්‍රිය භාවයක් තියෙනවනම් ඒ ජනප්‍රියභාවය සංසාරයේ සීලේ ඵලයක්මයි. කාගේ හෝ ආයුෂ වර්ණයේ සැපේ බලය තියෙනවනම් ඒ ආයුෂ වර්ණයේ සැපේ බලය දානේ ඵලයක්මයි පිංගතුනි. ඒ තැන ඉඳන් ලෝකය දකින්න. ඒ තැන ඉඳන් ලෝකය දකිද්දි ඔබ අනුන් නිසා අකුසල් කරගන්න කෙනෙක් වෙන්නේ නෑ පිංගතුනි. අනුන්ගේ ධනවත්භාවය, අනුන්ගේ සිල්වත්භාවය, ඔබට ධනවත්භාවයට, ඔබට සිල්වත්භාවයට පත්වෙන මාර්ගයයි සම්මා දිට්ඨියෙන් අපිට කියලා දෙන්නේ පිංගතුනි. ඒක සම්මා දිට්ඨිය හතරවෙනි අර්ථය. සම්මා දිට්ඨියේ පස්වෙනි අර්ථය මොකද්ද? අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසය පිංගතුනි. එනිසා අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසය සම්මා දිට්ඨිය වඩන පින්වතා තුල තියෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අම්මා තාත්තා කියන්නේ මහා බ්‍රහ්මයා කියලා පිංගතුනි. මහා බ්‍රහ්මයා ලෝකයේ දිහා බලන්නේ මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන සතර බ්‍රහ්ම විහරණයන්ගෙන්. ඔබේ අම්මා තාත්තා ඔබ දිහා බැලුවෙත් බලන්නේ මේ බ්‍රහ්ම විහරණයන්ගෙන්මයි පිංගතුනි. ඔබ හිතන්න ඔබේ අම් දවසක ඔබේ අම්මාගේ මව් කුසේ පිළිසිඳගත්තා කියලා. අම්මා යම් දවසක දැනගන්නවා මගේ කුසේ දරුවෙක් පිළිසිඳගත්තායි කියලා පිංගතුනි. ඒ අම්මයි රහස මුලින්ම කාටද කිව්වේ? තමන්ගේ තාත්තට. ඒ අම්මයි තාත්තයි එකතු වෙලා මොකද්ද මුලින්ම කළේ? එදා රෑම ගමේ පන්සලටයි ගියේ පිංගතුනි. ගමේ පන්සලේ බෝධි පූජාවක්, බෝධි වන්දනාවක් කරලා බුදුරජාණන් වහන්සේට, බෝධින් වහන්සේට පඳුරක් ගැටගහලා බාරයක් වෙනවා පිංගතුනි. මගේ කුසේ වැඩෙන දරුවා සුවසේ බිහි වේවා, සුවසේ වැඩේවා කියලා. තාම මේ දරුවා පිරිමි දරුවෙක්ද, ගැහැණු දරුවෙක්ද කියලා දන්නේ නැහැ. මේ දරුවා සුදුද කළුද කියලා දන්නේ නැහැ. දරුවෙක් පිළිසිඳ ගත්තා කියන දැනගන්න මොහොතේ අම්මා තාත්තා තුල මහා බ්‍රහ්ම ගුණයන් නැති වෙනවා පිංගතුනි. ඒ වගේම බුදුරජාණන් වහන්සේ ආනන්තරීය පාපකර්මයන් දේශනා කරන වෙලාවේ දේශනා කරනවා අම්මා තාත්තා මැරීමත් ආනන්තරීය පාපකර්මයක්, රහතන් වහන්සේ මැරීමත් ආනන්තරීය පාපකර්මයක් කියලා. එහෙනම් ලෞතුරා බුදුරජාණන් වහන්සේ අම්මා තාත්තාව පිංගතුනි රහතන් වහන්සේ කියන තැන තියලා තියෙනවා. ඔබ හිතන්න ඔබ අනාගාමී ගිහි උත්තමයෙක් මරනවා කියලා, අනාගාමී ගිහි උත්තමයෙක් මැරුවා කියලා ඔබට ආනන්තරීය පාපකර්ම වෙන්නේ නැහැ. නමුත් ඔබ අම්මා තාත්තා මැරුවොත් ආනන්තරීය පාපකර්ම වෙනවා පිංගතුනි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ සම්මා දිට්ඨිය අර්ථයන්ට අම්මා තාත්තා අනාගාමී පිංගතාටත් වඩා ඉහලින් තියලා තියෙනවා පිංගතුනි. ඇයි එහෙම තියලා තියෙන්නේ පිංගතුනි? බුදුරජාණන් වහන්සේ ඔබේ අම්මා තාත්තා තුලින් ඔබේ මහා බ්‍රහ්මයා ගෙනල්ලා දීලා තියෙනවා, රහතන් වහන්සේ කියන අර්ථය ගෙනල්ලා දීලා තියෙනවා පිංගතුනි. ඇයි ගෙනල්ලා දීලා තියෙන්නේ? ඒ අම්මා තාත්තාට උපස්ථාන කරලා, ඒ අම්මා තාත්තාට කීකරු වෙලා ඔබේ කුසලය, ඔබේ පින ශක්තිමත් කරගන්න පිංගතුනි. එනිසා බුදුරජාණන් වහන්සේ කිව්වේ තැන ඉන්න බුදුරජාණන් වහන්සේ ඔබට මේ සුන්දර මාර්ගය දේශනා කරන්නේ. ඒ සුන්දර මාර්ගය දේශනා කරද්දී අඩියෙන් අඩිය ඔබේ පින වැඩෙන්න ඕනේ, ඔබේ කුසලය වැඩෙන්න ඕනේ. හේතුඵල ධර්මයන්ට අදාළවයි දේශනා කරන්නේ. එනිසා ඔබ නිරේතුරුව මේ ගුණයන් දකින්න. ඔබේ අම්මාගේ තාත්තාගේ පොඩි වැරදක් තියෙන්න පුළුවන්. ඒවා හේතුඵල ධර්මයන්, අපෙත් අකුසල් දරුවන්ගේ. එනිසා ඔබ ඒවා දකින්න යන්න එපා. ඔබ දකින්න ඕනේ අම්මා තාත්තා කෙසේද බුදුරජාණන් වහන්සේ අපිට දකින්න කිව්වේ කියලා. අම්මා තාත්තාව කොහොමද බුදුරජාණන් වහන්සේ අපිට දකින්න කියන්නේ? මහා බ්‍රහ්මයා හැටියට දකින්න, රහතන් වහන්සේ කියන අර්ථය තුල ඉඳලා දකින්න, දැකලා අම්මා තාත්තාට කරන්න තියෙන උපස්ථානයන් කරන්න, අම්මා තාත්තාට කීකරුභාවයන් නැති කරගන්න. අන්න පිංගතුනි සුන්දර සම්මා දිට්ඨිය අර්ථයක්. ලෝකයා කරන දේ කරන්න එපා, ලෝකයා කියන දේවල් කියන්න යන්න එපා, ලෝකයාගේ දේවල් අහන්න යන්න එපා. බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න, බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න.
අම්මා තාත්තා මහා බ්‍රහ්මයා කරගෙන අම්මා තාත්තා රහතන් වහන්සේ කෙනෙක් කරගෙන පිංහතුනි ඔබේ කුසල් ශක්තිය ඔබේ පින ශක්තිමත් කරගන්න. ඒක පස්වෙනි අර්ථය සම්මාදිට්ඨිය හයවෙනි අර්ථය ඕපපාතික සත්වයින් උපදින වාය කියන විශ්වාසය පිංහතුනි ඔබ තුළ විශ්වාසයක් තියෙන්න ඕනේ දෙවියෙක් බ්‍රහ්මයෙක් ඕපපාතිකව ඉපදෙනවා කියලා. ඔබ තුළ දෙවියෙක් බ්‍රහ්මයෙක් ඕපපාතිකව ඉපදෙන්නේ නැහැ කියලා ඔබ හිතනවා නම් ඔබට දෙවියෙක් බ්‍රහ්මයෙක් වෙන්න පුළුවන් කියන විශ්වාසය ඔබට නැතුව යනවා පිංහතුනි. ඒ වගේම ඔබ තුළ ප්‍රේතෙක් නිරිසතෙක් ඉන්නවා කියලා විශ්වාසය තියෙන්න ඕනේ ඕපපාතිකව. ඔබට එහෙම විශ්වාසයක් නැත්තම් පිංහතුනි ඔබ සතර අපායකට බියක් ඇති කරගන්නේ නැහැ. කවදාක්වත් ඔබට සෝවාන් ඵලයකට පත්වෙන්න පුළුවන් කමක් නැහැ. ඔබ අකුසලයට බිය නැහැ. එනිසා බුදුරජාණන් වහන්සේ කියපු තැන ඉන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නම් ඕපපාතිකව දෙවියෙක් බ්‍රහ්මයෙක් ඉපදෙනවා ඕපපාතිකව ප්‍රේතෙක් නිරිසතෙක් ඉපදෙනවා කියලා පිංගතුණි ඒ විශ්වාසය තුල ශක්තිමත් වෙන්න. කවුද මේ කියන්නේ? ඔබ උදෙසා මහා සාගරයේ ජලයට වඩා රුධිරය දන් දුන්න, ඔබ උදෙසා මහ පොළවේ පස්වලට වඩා ශරීර මාංශ දන් දුන්න, ඔබ උදෙසා සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක ඒ මහා යුග මෙහෙවරක් කරපු ලෞතුරා බුදුරජාණන් වහන්සේමයි පිංගතුනි. එනිසා ඕපපාතික සත්ත්ව උපත කෙරෙහි විශ්වාසය ඇති කරගන්න. ඊළඟට හත්වෙනි කාරණය අතීතේ අධිගම ලාභීන් හිටියාය කියන විශ්වාසය ඇති කරගන්න පිංගතුනි. ඔබ තුළ විශ්වාසයක් තියෙන්න ඕනේ අතීතේ සෝවාන් සකෘදාගාමි අනාගාමි උත්තමයන් හිටියායි කියලා. ඔබට විශ්වාසයක් නැත්නම් අතීතේ සෝවාන් උත්තමයෝ හිටියා කියලා ඔබට සෝවාන් වෙන්න පුළුවන් විශ්වාසය ඔබට නැතුව යනවා පිංගතුනි. ඒ නිසා නිරේතුරුවම මෙන්න මේ අර්ථයන් හත ජීවිතයට එකතු කරගන්න. මම නැවතත් ඒ අර්ථයන් හත මතක් කරන්නම්. එක තෙරුවන් කෙරෙහි වූ සද්ධාව, දෙක කර්මඵල විශ්වාසය, පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි විශ්වාසය, හතර දානේ සීලේ ආනිසංස කෙරෙහි විශ්වාසය, පහ අම්මා තාත්තාගේ ගුණයන් පිළිබඳ විශ්වාසය, හය ඕපපාතික සත්ත්ව උපත කෙරෙහි විශ්වාසය, හත අධිගම ලාභීන් හිටියාය කියන විශ්වාසය සුන්දර සම්මාදිට්ඨිය පිංගතුනි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන සුන්දර සම්මාදිට්ඨිය. මේ සම්මාදිට්ඨිය අර්ථයන් වැඩෙන්න වැඩෙන්න දැන් මොකද වුනේ? ඔබේ පින ශක්තිමත් වෙනවා, ඔබේ කුසලයේ ශක්තිමත් කරනවා. ක්‍රමානුකූලව බුදුරජාණන් වහන්සේ ඔබව පිංගතුනි ධර්ම මාර්ගය තුල පල්ලෙහාට අරන් එනවා. දැන් සම්මාදිට්ඨිය ශක්තිමත්. සම්මාදිට්ඨිය ශක්තිමත් වන තැනදී හේතුඵල ධර්මයන් විසින්ම සම්මා සංකප්පයන් සකස් කරනවා පිංගතුනි. මොනවාද සම්මා සංකප්ප කියන්නේ? අවිහිංසා සංකප්ප, අව්‍යාපාද සංකප්ප, නෙක්ඛම්ම සංකප්පේ පිංගතුනි. එයා දැන් කාටවත් හිංසා කරන්නේ, වචනකින් හිංසා කරන්නේ, ඉරියව්වකින් හිංසා කරන්නේ. ඇයි පිංගතුනි? එයා දැන් දන්නවා සම්මා දිට්ඨියේ කර්මය කර්මඵල විශ්වාසයට අදාළව මං කාට හරි හිංසාවක් කළොත් පටිච්ච සමුප්පන්නව ඒ හිංසාව මට ලැබෙනවා කියලා එයා දන්නවා පිංගතුනි. ඒ නිසා යා නිරේතුරුවම කෙනෙක්ගේ හිනා තමන් හිනා වෙලා හරි කෙනෙක්ව සතුටු කරනවා. එයාට පුළුවන් නම් කෙනෙක්ව වචනයක් කතා කරලා සතුටු කරන්න, එයා වචනයක් කතා කරලා සතුටු කරනවා. එයාට පුළුවන් නම් යම් ක්‍රියාවක් සිදු කළා ඒ තුලින් කෙනෙක්ව සතුටු කරන්න එයා සතුටු කරනවා. යම් උදව්වක් කරලා කෙනෙක්ව සතුටු කරන්න පුළුවන් නම් එයා සතුටු කරනවා. එයා දන්නවා කෙනෙක්ව සතුටු කරන සෑම මොහොතක් පාසාම සම්මා සංකප්පයන් තමා තුල වැඩෙනවා කියලා පිංගතුනි. දැන් ඔබ රාජකාරී ජීවිතයට යන්න, රාජකාරී ජීවිතයේ ඔබේ ඉදිරියට එන සේවාදායකයා ඔබ ප්‍රමාද කරනවා නම්, පරක්කු කරනවා නම්, අද කරලා දෙන්න පුළුවන් වැඩේ හෙටට කල් දානවා නම් සෑම මොහතකම ඔබ සම්මා සංකප්පයන් දුර්වල කරගන්නවා පිංගතුනි. මේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මේ උතුම් සම්මා සංකප්ප දවසේ පැය 24 පුරාම අපිට වඩන්න පුළුවන් පිංගතුනි.
ඔබ හිතන්න ඔබ මහපාරක වාහනයක් කරන් යනවා කියලා. කහයිරක් ළඟින් අම්ම කෙනෙක් පයින්න හදනවා. ඔබ තිරිංග තද කරලා ඒ අම්මාට පයින්න ඉඩ ලබා දෙනේ සිතුවිල්ල තුළ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩිලා පිංගතුනි. ඔබ හිතන්න ඔබ වාහනයක් පැදවගෙන යනවා. මඩවලක් තියෙනවා, දරුවෙක් ඉන්නවා. ඔබ දන්නවා මෙතනින් හයියෙන් ගියොත් මඩවලේ මඩවලින් දරුවා නැහැ වෙයි කියලා. ඔබ වාහනේ තිරිංග තද කරන මොහොතේ සකස් වෙන සිතුවිල්ල තුළ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් වැඩෙනවා පිංගතුනි. ඒ හිතන්න ඔබ දරුවෙක් හැටියට ඔබ උදේ රාත්‍රී දෙකේ අම්මා තාත්තාට වන්දනා කරනවා කියලා සුවපත් වේවා කියන චිත්තයෙන් ඒ වන්දනා කරන සිතුවිල්ල තුළ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයම වැඩෙනවා පිංගතුනි. ඒ නිසා ඔබ දක්ෂ වෙන්න දවසේ පැය 24 පුරාවට පිංගතුනි මේ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙන ජීවිතයක් බවට පත් කරගන්න. එතෙන්දි සම්මා සංකප්ප වැදගත්. ඔබ අවිහිංසා සංකප්පය තුල ජීවත් වෙන්න, කාටවත් හිංසා කරන්න එපා. සමාජයේ ඕන කෙනෙක් ඕන දෙයක් කරපු දෙන් ඔබ සමාජයේ යන දිශාවට නෙමේ ආයුත්තේ. සමාජයේ ගමන් කරන්නේ දුක දිශාවටයි පිංගතුනි. ඔබ සැපය සොයන කෙනෙක් නම් දුකෙන් සැපෙන් දෙකෙන්ම මිදෙන මාර්ගයේ සොයන කෙනෙක් නම් බුදුරජාණන් වහන්සේ කිව්ව මාර්ගයයි ඔබ ගමන් කරන්න ඕනේ. එනිසා ඔබ නිරේතුරු අවිහිංසාව තුළ ශක්තිමත් වෙන්න. ඊළඟට අව්‍යාපාද සංකප්පය ඔබ කේන්ති ගන්නෑ, ද්වේෂ කරන්නේ, වෛර කරන්නේ, නපුරුකම් කරන්නේ. වර්තමාන සමාජයේ පින්වතුනි කේන්තිය දේශය බලවත් ආකාරයෙන් ක්‍රියාත්මක වෙනවා. ඒ නිසාම කේන්තිය පරිගැනීම දක්වා, නපුරුකම් දක්වා, මිනිමරා ගැනීම දක්වා සමාජය අරගෙන යනවා. ඇයි? සම්මා සංකප්ප දුර්වලයි පින්වතුනි. ඒ නිසා නිරේතුරුවම අව්‍යාපාදයේ තුල ශක්තිමත් වෙන්න. කේන්තියක් ආපු වෙලාවට කේන්තිය ආදීනවය දකින්න. කේන්තිය ආස්වාදයට යට වෙන්න එපා. කේන්තිය ආස්වාදයට යට වුණොත් පිංගතුනි ආදීනවය බරපතලයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කේන්තිය ආදීනවය මොකද්ද? ඔබ කේන්ති ගන්න කෙනෙක් නම් මරණාසන්න මොහොතේ කේන්තියක් උපාදානය වුණොත් ඊළඟ ජීවිතේ විසකුරු සර්පෙක් වෙලා උපදින්න පුළුවන්. පිංගතුනි ඔය විසකුරු සර්පයෝ ඉන්නවනේ, පැන පැන දෂ්ට කරනවා, දෂ්ට කරපු ගමන් මැරෙනවා. ඔය විසකුරු සර්පයෝ කියන්නේ වෙන කවුරුත් නෙමේ, පෙර ජීවිතේ ද්වේෂය වැඩුවා වූ මිනිස්සෙයින්මයි පිංගතුනි. බලන්න වර්තමානයේ ද්වේෂය නිසා කොයිසම් බරපතල දේවල් කරනවද කියලා. මිනිස්සෙව අමුවේ මරනවා, කෑලි වලට කපනවා, පෙති කපනවා. මෙවැනි ද්වේෂ සහගත මිනිස්සයෝ මරණාසන්න මොහොතේ මේ ද්වේෂයට අදාළව අර තිරිසන් පිංගතුනි විසකුරු සර්පය වෙලා ඉපදෙනවා. ඒ වගේම තිරිසන් ලෝකේ ජීවත් වෙන කිඹුලා කිඹුලිය වැනි සත්තු ගන්න පෙර ජීවිතේ ද්වේෂය වැඩුවා වූ මිනිස්සයෝමයි පිංගතුනි. ඒ වගේම යක්ෂයෙක් යක්ෂණියක් ගන්න පෙර ජීව ද්වේෂයේ ඵලයක්මයි. ඒ වගේම විරූපී මිනිස්සෙක් ගන්න පෙර ද්වේෂයේ ඵලයක්මයි. අන්නාදීනවය පිංගතුනි ආදීනවය දීර්ඝයි. එනිසා කේන්තිය සකස් වෙද්දි කෙටි ආස්වාදයට යට වෙන්න එපා. ඒ ආස්වාදයේ යටපත් කරගෙන ආදීනවය දකින්න. ඔබ හිතන්න ඔබට ඊයේ දවසේ කේන්තියක් ආවා කියලා. දැන් ඒ කේන්තිය තියෙනවද? නෑ පිංගතුනි. ඊයේ දවසේ කේන්තිය තිබ්බා, දැන් නෑ. නමුත් මේ මොහොතේ ඔබට ඒ කේන්තිය නැති වුණා. ඊයේ ඇති කේන්තිය නිසා සකස් වුණා අකුසල විපාකයේ පිණිස ඔබේ පිටිපස්සේ තියෙන. ඔබ දෑස් දෙක පියාගෙන මුළු ජීවිත කාලය පුරාවට ඔබ කොච්චර කේන්ති ගන්න නැද්ද? ඒ එකම කේන්තියක්වත් දැන් ඔබට අයිතිද? නෑ පිංගතුනි. පස්ස පච්චයා වේදනා. ඒ නිසා එකම කේන්තියක්වත් ඔබට අයිති නැති වුණත් ඒ කේන්ති නිසා සකස් වුණා වූ අකුසල් විපාකය පිණිස ඔබේ පිටිපස්සේ තියෙනවා පිංගතුනි. එනිසා මෙන්න මේ අතාර්ථය දකින්න. දැකලා නිරේතුරුව මෙත් සිත මෛත්‍රී සිත ජීවිතයට එකතු කරගන්න. ඊළඟට නෙක්කම්ම සංකප්පය. නෙක්කම්මේ කියන්නේ අතහරිනවා. මොනවද ඒ අතහරින්නේ? ලෝභ, ද්වේෂ, මෝහයන් අතහරිනවා පිංගතුනි. අලෝභ, අද්වේෂ, අමෝහයන් තුල ශක්තිමත් වෙනවා.
වර්තමාන සමාජයේ නෙක්කම් සංකප්පය බලවත් ආකාරයෙන් දුර්වලයි පිංහතුනි. නිරේතුරු අපි ලෝභසිත් ඇති කරගන්නවා. රූපය කෙරෙහි ලෝභසිත් ඇති කරගන්නවා. සැපවේදනා දුක්වේදනා කරෙහි ලෝභසිත් ඇති කරගන්නවා. හඳුනා ගැනීම් කෙරෙහි ලෝභසිත් ඇති කරගන්නවා. සංස්කාරයන් කෙරෙහි ලෝභසිත් ඇති කරගන්නවා. විඤ්ඤාණය දැනීම් කෙරෙහි ලෝභසිත් ඇති කරගන්නවා. ලෝභසිත් ඇතිවෙන්න ඇතිවෙන්න තව තව සක්කාය දිට්ඨිය අපි පුරව ගන්නවා පිංගතුනි. අපි පින්කමක් කරන්න ගියත් ලෝභසිත් ඇති කරගන්නවා. පිරිකර ටික දෙන්නාවත් ලෝභසිත් ඇති කරගන්නවා. සංස්කාර කෙරෙහි ලෝභසිත් ඇති කරගන්නවා. මේ සෑම ලෝභසිතක් පිටිපස්සේම පිංගතුනි ද්වේෂය සැඟවිලා ඉන්නවා. ලෝභ ඉදිරියේ ද්වේෂය ප්‍රකට නැහැ. ද්වේෂය අපි දකින්නේ නැහැ. ද්වේෂය ලෝභසිත පිටිපස්සේ හැංගිලා ඉන්නේ පිංගතුනි. නමුත් මේ ලෝභසිතට බාධා වෙන තැනදී අන්න ද්වේෂය මතුවෙනවා. ලෝභසිතට බාධා වෙච්ච තැනදී ද්වේෂය මතුවෙන්නේ. එතෙක් ද්වේෂය ප්‍රකට නැහැ සැඟවිලායි තියෙන්නේ පිංගතුනි. එනිසා ඔබ සකස් කර ගන්නා වූ සෑම ලෝභසිතක් පිටිපස්සෙම ද්වේෂය සැඟවිලා තියෙනවා. ලෝභසිතට බාධා වෙච්ච තැනදී ද්වේෂය මතුවෙනවා. ලෝභ ද්වේෂ මතුවෙන්නේ මෝහය නිසාමයි පිංගතුනි. අන්න ඒ නිසා නිරේතුරුවම නෙක්කම්ම සංකප්පය තුල ශක්තිමත් වෙන්න පින්කමක් කරන්න ගියාත් නිරේතුරුව පිංගතුනි අලෝභ අද්වේෂ අමෝහ ධර්මයන් වැඩෙන ආකාරයෙන් නේද කරන්න. කළා ඔබේ සම්මා සංකප්පයන් ශක්තිමත් කරන්න. අවිහිංසා සංකප්පය අව්‍යාපාද සංකප්පය තුල වර්තමාන සමාජයේ බලවත්ම දුර්වල වෙන මාර්ගාංගය පිංගතුනි. පින්වත් ඔබ මං කිව්වාට පස්සේ ශබ්ද නගලා කියන්න. ඔබ මට නැවත නැවත ද්වේෂ කරන්න. මම ඔබට නැවත නැවත මෛත්‍රී කරමි. ඔබ මට නැවත නැවත වෛර කරන්න. මම ඔබට නැවත නැවත මෛත්‍රී කරමි. ඔබ මට නැවත නැවත නපුරුකම් කරන්න. මම ඔබට නැවත නැවත මෛත්‍රී කරමි. ඔබ මාව නැවත නැවත නොසලකා හරින්න. මම ඔබට නැවත නැවත මෛත්‍රී කරමි. ඔබ මාව නැවත නැවත විවේචනය කරන්න. මම ඔබට නැවත නැවත මෛත්‍රී කරමි. පින්වතුනි සුන්දර සම්මා සංකප්පයන් වැඩෙන අර්ථයක් පින්වතුනි. මොකද සංසාරයක් පුරාවට අනුන් නිසාම දිව්වා වූ පිරිසක් අපි පින්වතුනි. මේ මොහොතේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් මේ භව ගමනේ පටිච්ච සමුප්පන්නව අපි මේ දුවන්නේ අනුන් නිසාමයි පිංගතුනේ. අනුන් එරෙව්වා කියලා අපි ඔරවන්න ගියා. අනුන් බැන්නා කියලා අපි බයින්න ගියා. අනුන් විවේචනය කළා කියලා අපි විවේචනය කරන්න ගියා. අනුන් නපුරුකම් කරා කියලා අපි නපුරුකම් කරන්න ගියා පිංගතුනේ. ඒ නිසා අනුන් නිසාම දුවන්නා වූ පිරිසක් බවට අපි පත් වෙලා තියෙනවා. එනිසා පින්වතුල්ලා මේ උතුම් සම්මා සංකප්පයන් ජීවිතය තුළින් දකින මොහොතේ ඔබ තුළින් තමා තීන්දුවක් ගන්න මම නවතිනවායි කියලා පින්වතුනි. ඔබ නවතිනවායි කියලා ඔබ නවතින්න. දුවන කෙනෙක් ලෝකේ දුවද්දී දුවපු දෙන් එදා දේවදත්ත හාමුදුරුවෝ බුදුරජාණන් වහන්සේ පසුපස්සේ වෛරී භාවයෙන් එළවගනේ බුදුරජාණන් වහන්සේ ආර්ය මෛත්‍රිය ළඟ නැවතුණා පින්වතුනි. බුදුරජාණන් වහන්සේ ආර්ය මෛත්‍රිය ළඟ නැවතෙද්දී දේවදත්ත නැවතුනේ අවීචි මහා නිරයේ. එදා කෝකාලිත හාමුදුරුව නපුරුකමින් සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේ පසුපස හබාගෙනෙද්දී සාරිපුත්ත මහරහසන් වහන්සේ ආර්ය මෛත්‍රිය ළඟ නැවතුණා. කෝකාලිත හාමුදුරුව නැවතුනේ පදුම නිරයේ පිංගතුනි. එනිසා පින්වත් ඔබ මේ මොහොතේ නවතින්න. මෙතෙක් කල් අනුන් නිසා ඔබ සංසාරයේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් දුවලා තියෙනවා. නිරයන් වලට වැටිලා නිරයන් 128 මහ ගෙදර කරගෙන ජීවත් වෙලා තියෙනවා අනුන් නිසා පිංගතුනි.
එනිසා අනුන් නිසා තවදුරටත් ඔබ දුවන්න එපා. දුවන ලෝකෙට දුවන්න දීලා ඔබ නැවතුණා වූ සුන්දර මිනිසෙක් බවට පත්වෙන්න පිංගතුනි. එය සුන්දර සම්මා සංකප්පයක්. ඒ වගේමයි දැන් ඔබ සම්මා දිට්ඨිය තුලින් මොකද්ද ලැබුවේ? සම්මා සංකප්පයන් ලැබුවා. දැන් මොකද්ද බුදුරජාණන් වහන්සේ කළේ? සම්මා දිට්ඨියෙන් ඔබට කර්මය කර්මඵල විශ්වාසය ඇති කරලා දුන්න පිංගතුනි. දීලා සම්මා සංකප්පයන්ගෙන් මොකද්ද කළේ? කේන්තිය අඩු කළා. ප්‍රමාණිකූලව බුදුරජාණන් වහන්සේ ඔබව ශක්තිමත් භාවයට පත් කරලා පල්ලෙහාට අරන් එනවා. දැන් සම්මා සංකප්ප ශක්තිමත්, සම්මා සංකප්ප තුලින් අන්න සුන්දර සම්මා වාචාවන් ඇති වෙනවා. සම්මා වාචා කියන්නේ මොකද්ද? මුසාවාදා, පිසුනා වාචා, පරුසා වාචා සම්පප්පලාවන්ගෙන් බැහැර වෙනවා පිංගතුනි. කට සංවර කරනවා, වචනය සංවර භාවයට පත් කරනවා. මුලින්ම කර්මය කර්මඵල විශ්වාසය කිව්වා සම්මා දිට්ඨියෙන්, සම්මා සංකප්පයන්ගෙන් ඒන්තිය අඩු කළා, සම්මා වාචාවන්ගෙන් කට පරිසම් කරනවා පිංගතුනි. කට පරිසම් කරනවා. එනිසා වර්තමාන සමාජයේ නිරේතුරුව මිච්ඡා වාචාවන් වැඩි. කට ඇරියොත් බොරු කියන්නේ පිංගතුනි. කතා කළොත් ඕප දූපයක් නැත්නම් සම්පප්පලාපවන් කතා කරන්නේ. දුරකතනේ අරගෙන කනේ තියාගෙන මොකද්ද කරන්නේ කියලා බලන්න. කොයිසා අනවශ්‍ය වචන, කොයිසා පිසුණු වචන, කොයිසා අනවශ්‍ය දේවල් කතා කරනවද? ඒ කතා කරන මොහොතක් පාසා ඔබ හිතුවද ඔබ සම්මා වාචාවන්ගෙන් බැහැරවයි ඉන්නේ කියලා? ඔබ හිතුවද ඔබ ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් බැහැරවයි හිටියේ කියලා? ඔබ හිතුවද බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ මොකද්ද කියලා? හිතන්නේ පිංගතුනි. කතා කරනවා කතා කරනවා කතා කරනවා කතා කරලා ඉවරයක් නැහැ. සමහරු දුරකතනෙට පැයට එනවා, ටෙලිෆෝන් පණිවිඩ මං හිතන්නේ 50-100 නෑ ඉන්නවා. කනේ තියාගෙන මහපාරෙත් කහිරෙත් පැනපැන කතා කරනවා. ඇයි පිංගතුනි? සම්මා වාචාවන් දුර්වලයි. බුදුරජාණන් වහන්සේ කියන තැන ඉන්නේ නැහැ. නිරේතුරුව මුසාවාදා හැම තැනම සමාජයේ වැපිරිලා පිංගතුනි. මේ රටේ මුසාවාදයේ පතුරු වෙන ප්‍රධානම තැන බවට මේ රටේ දේශපාලනය පත් වෙලා. රටකට දේශපාලන නායකත්වයන් පත් කරන්නේ ජනතාවට පූර්වාදර්ශයන් ගන්න. ජනතාවට පූර්වාදර්ශ ගන්න නායකයන් පත් කරද්දි පිංගතුනි, නායකයන්ගේ බොරු නිසාම පිංගතුනි ජනතාවගෙන් පූර්වාදර්ශ ගන්න තැනට නායකයන් පත් වෙලා තියෙනවා. ඇයි? බොරුව නිසාමයි. බොරුවට පුළුවන් පිංගතුනි රටක් විනාශ කරන්න, ජාතියක් අරාජික කරන්න, සම්මා සම්බුද්ධ ශාසනයක් අතුරුදහන් කරන්න බොරුවට පුළුවන්. එනිසා නිරේතුරුව බලන්න, මේ රට යම් අගාධයකට වැටලා තියෙනවා නම් මේ අගාධයට වග කියන්න ඕනේ පක්ෂ විපක්ෂ දේශපාලඥයන්ගේ බොරුමයි පිංගතුනි. ඒකයි කිව්වේ බොරුවට පුළුවන් රටක් අරාජික කරන්න. ඒ වගේ යම් කෙනෙක් සූත්‍රගත ධර්ම විකෘති කරනවා නම්, සූත්‍රගත ධර්මයේ බොරු ආකාරයෙන් දේශනා කරනවා නම් ඒ බොරුවට පුළුවන් ශාසනයක් අතුරුදහන් කරන්න පිංගතුනි. ඒ නිසා නිරේතුරුවම මේ බොරුවේ තියෙනා වූ භයානක භාවය දකින්න, භයානක භාවය දැකලා නිරේතුරුව පිංගතුනි සත්‍ය වචනේ කතා කරන්න සුන්දර සම්මා වාචාවන් වැඩෙනවා. සම්මා වාචාවන් වැඩෙද්දි සම්මා කම්මන්තයන් වැඩෙනවා. සම්මා කම්මන්ත කියන්නේ මොකද්ද? එයා සතුන් මරන්නේ නැහැ, සොරකම් කරන්නේ නැහැ, කාමේ වරදවා හැසිරෙන්නේ නැහැ පිංගතුනි. දැන් මෙන්න ආර්ය ෂ්ටාංගික මාර්ගයේ හතරවෙනි මාර්ගාංගයට අපි ආවා. දැන් හතරවෙනි මාර්ගාංගය අංගයට එනකොට මොකද්ද බුදුරජාණන් වහන්සේ අපිට කරලා තියෙන්නේ? හොඳට හිතන්න. සම්මා දිට්ඨියෙන් කර්මය කර්මඵල විශ්වාසය ගැන කිව්වා, සම්මා සංකප්පයන්ගෙන් කේන්ති අඩු කළා, සම්මා වාචා සම්මා කම්මන්තයන්ගෙන් පංච සීලය ආරක්ෂා කරන බෞද්ධෙක් තැන්ට ගෙනල්ලා තිනවා පිංගතුනි. ගුණාත්මක ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පල්ලෙහාට වඩවල ගන්නවා. සම්මා වාචා සම්මා කම්මන්තෝ කියන හතරවෙනි අංගෙට එද්දී ඔබ පංච සීලය ආරක්ෂා කරන සුන්දර බෞද්ධෙක් පිංගතුනි. එතකොට සම්මා කම්මන්තයන් කියන්නේ මොකද්ද? එයා සතුන් මරන්නේ, සොරකම් කරන්නේ, කාමේ වරදවා හැසිරෙන්නේ නැහැ පිංගතුනි. ඇයි එහෙම නොකරන්නේ? බුදුරජාණන් වහන්සේ කියලා තියෙන නිසා. එයා දකිනවා බුදුරජාණන් වහන්සේ යමක් දේශනා කරන්නේ මේ උතුම් සම්මා සම්බුද්ධ ඥාණයෙන් දැකලයි,
මේ උතුම් චුතූපපාතඥාන පූර්වයේ නිවාසානුසිති ඥානයෙන් දැකලයි. එනිසා බුදුරජාණන් වහන්සේ කියන දේ පරම සත්‍යයක් කොට යා ගන්නවා පිංගතුනි. බුදුරජාණන් වහන්සේ සත්තු මරන්න එපා කියද්දී එයා සත්ව හිංසාව සත්ව ඝාතනයට යන්නේ නෑ. ඔබ හිතන්න අද දවසේ අපේ රටේ මස් සඳහා සත්තු කීදාහක් මරන්න නැද්ද? හරක් කීදාහක් මරන්න නැද්ද? එළුව කුකුල්ල ඌරු කීදාහක් මරන්න නැද්ද? මේ සත්තු මරද්දි මේ සත්තුන්ට කොයිසා අද දවසේ දසවද දෙන්න ඇද්ද පිංගතුනි? මේසා දසවද දීලා මේ සත්තු අද දවසේ මැරුවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ කිසිම සතෙකුට අසාධාරණයක් වෙලා නෑ කියලා පිංගතුනි. මේසා දසවද විඳලා මේ සත්තු මැරෙද්දිත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සත්තුන්ට කිසිම අසාධාරණයක් වෙලා නෑ කියලා. ඇයි පිංගතුනි එහෙම දේශනා කරන්නේ? මේ අද දවසේ මැරුම් කාපු සෑම සතෙක්ම පෙර ජීවිතේක සත්ව ඝාතකෙක්මයි පිංගතුනි, සත්ව ඝාතකෙක්මයි. මේ ජීවිතේ හරක් මරණ මිනිසයා හරක් මරලා නැවත හරකෙක් වෙලාමයි උපදින්නේ. මේ ජීවිතේ කුකුල්ලු මරණ මිනිසයා කුකුල්ලු මරලා කුකුලෙක් වෙලාමයි ඉපදෙන්නේ. ඇයි පිංගතුනි? මැරුම් කන්නමයි. ඒ මරණය අපිට වළක්වන්න බෑ. එනිසා බුදුරජාණන් වහන්සේ ඔබට දේශනා කරන්නේ සත්තු මරණය මරපුදෙන් ඒවා අපිට වළක්වන්න බෑ. ඔබ සත්තු මරන්න එපා, ඔබ සත්තුන්ට හිංසා කරන්න එපා. බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න පිංගතුනි. එදා චුන්දසූකර ජේතවනාරාමෙට ඇහෙනවා චුන්දසූකරගේ ඌරු කොටුවේ ඌරු මරනවා, ඌර මලලතෝනි දෙනවා ජේතවනාරාමෙට ඇහෙනවා. බුදුරජාණන් වහන්සේ පණවිඩ ඇරියේ නෑ ඌර මරන්න එපා කියලා. එහෙම නැත්තම් රජතුමාට කොසල් රජතුමාට කිව්වේ නෑ මේ ඌරු කොටුව අයින් කරන්න කියලා. හේතුඵල ධර්මයන් වළක්වන්න බුදුරජාණන් වහන්සේලාට බෑ පිංගතුනි. ඒ නිසා සත්තු මරණය මරපුදෙන් හිංසා කරනෑ හිංසා කරපුදෙන් ඒ ලෝකය ඔබ ලෝකයෙන් මිදෙන්න යන ගමනක් යන්නේ. එහෙනම් ඔබ බුදුරජාණන් වහන්සේ කිව්ව තැන ඉන්න. බුදුරජාණන් වහන්සේ අපිට මොකද්ද කියලා තියෙන්නේ? මරණය මරපුදෙන් ඒවා ගැන හිතන්න ගිහිලා නැති අකුසල් ඔබලා කරගන්න යන්න එපා. ඔබ සත්තු මරන්න එපා. මොකද සත්ව ඝාතනයේ ආදීනවේ බරපතලයි. ආස්වාදයක් තියෙනවා කෙටි. ඔබ හිතන්න ඔබ මදුරුවෙක් කනවා ඔබ මදුරුවාව මරනවා කියලා. ආස්වාදයක් තියෙනවා පිංගතුනි, ඒ ආස්වාදයේ කෙටි. ඔබ දිගින් දිගටම මදුරුව මරණ කෙනෙක් නම් ඔබ මරණාසන්න මොහොතේ මේ මැරුවා වූ මදුරු සත්ව ඝාතනය ඔබේ සිහියට එන්න පුළුවන්. එහෙම සිහියට ආවොත් පටිච්ච සමුප්පන්නව ඔබ අනිවාර්යෙන්ම මදුරුවෙක්මයි පිංගතුනි. එනිසා ඔබ නිරේතුරුව දකින්න ඔබට මදුරුවෙක් අද්දී ඔබ දකින්න ඕනේ මේ මදුරුවාව මරණවාද නැද්ද කියන කාරණේ නෙමේ. මේ මදුරුවා කියන්නේ පෙර ජීවිතයක සුන්දර මිනිස්සෙක් කියන කාරණේයි. ඒ සුන්දර මිනිස් ජීවිතය ලැබලා කර්මය කර්මඵල විශ්වාසය නොදන්න නිසාම සත්ව ඝාතනයේ ආස්වාදයට යටවීම නිසාම මදුරුව මෙරුවා මරණාසන්න මොහොතේ උපාදාන පත්‍යා භවෝ කියන ධර්මතාවය තුල අන්න මදුරුවෙක් වුණා පිංගතුනි. එහෙනම් ඔබ මේ මදුරුවෙක් මරන්න ඕනේ කියලා ඇති කරගන්න චේතනාව තුල මැස්සෙක් මරනවා කියලා කැරපොත්තෙක් මරනවා කියලා ඇති කරගත්තා වූ චේතනාව තුල පටිච්ච සමුප්පන්නව ඔබව මදුරුවෙක් මැස්සෙක් කැරපොත්තෙක් වීමේ ප්‍රවණතාවය සැඟවිලා තියෙනවා පිංගතුනි. අන්නාදීනවය මේ ආදීනවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරද්දී ඔබ නිරේතුරුව පිංගතුනි ආස්වාදයට යට වෙන්නේ නැහැ. ඒ නිසා ඒ ආස්වාදයට යට වෙන්නේ නැති තැන ආදීනවේට බය වෙන්න දෙයක් නැහැ. ඒ නිසා අන්න පිංගතුනි සත්ව ඝාතනයෙන් ඔබ බැහැරට යනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ සොරකම එපා කියනවා. සොරකම බලවත් විපාකයන් සකස් දෙන අකුසලයක් පිංගතුනි. සොරකමේ බලවත් අකුසලයේ තමයි සාංගික දේපල සොරකම. ඔබ සංඝයා අරමුණු කරගෙන පූජා කරපු දෙයක් යම් කෙනෙක් හොර හිතින් ගන්නවා නම් ඒක තමයි සොරකමට අදාළව බලවත්ම අකුසලයේ පිංගතුනේ. ඊළඟ බලවත් අකුසලයේ තමයි ඔබ රාජ්‍ය ධනෙ හොරකම් කරනවා නම්
බාණ්ඩාගාරය හොරකම් කරනවනං, ජනතා දේපල හොරකම් කරනවනං, පිංහතුනී හොරකමේ බලවත් විපාකයන් සකස් වෙන දෙවැනි කාරණය. ඉනිසා නිරේතුරුව හොරකමේ ආදීනවය දකින්න. ආස්වාදයට යටවෙන්න එපා. ආස්වාදය සුන්දරයි. සල්ලි ගලාගෙනෙනවා, සැපසම්පත් ගලාගෙනෙනවා, යානවාහන ගලාගෙනෙනවා. ආදීනවය දිගයි පිංහතුනේ. මොකද සොරකමේ ආදීනවය? ඊළඟ ජීවිතයේ අන්ත දිලින්දෙක් වෙලා උපත්තිය ලබනෝ. සමහර දරුව ඉප දෙන්නේ පේමන්ට එකේ, සමහර දරුව ඉප දෙන්නේ අනාත කඳුරුවල. ගෙයක් නෑ, දොරක් නෑ, වත්කමක් නෑ, ඉඩමක් නෑ. ඇයි පිංහතුනේ? පෙර ජීවිතයේ සාංගික දේපල සොරකම් කළා, පෙර ජීවිතයේ බාණ්ඩාගාරය සොරකම් කළා. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ, කවුරුවත් හොරකම් කරනවනං ඒ හොරකම් කරන අය නිසා ඔබලා අකුසල් කරගන්න යන්න එපා. කරගන්නයි කරගත්දෙන් ඒකට ඔබට වැඩක් නෑ. නිරේතුරුව හොරකමේ ආදීනවය දකින්න, දැකලා නිරේතුරුව හිතන්න. යමෙක් හොරකම් කරලා මේ ජීවිතේ කෝටිපතියෙක් වෙලා සැපවිඳිනවනං පිංහතුනි, එයා කැමති වෙන්න ඕනේ ඊළඟ ජීවිතේ මනුස්සයෙක් වුණොත් පේමන්ට් එකේ ඉපදෙන්න. ඒකයි ධර්මය. මේ ජීවිතේ හොරකම් කරලා කෙනෙක් කෝටිපතියෙක් වෙලා සැපවිඳිනවනං ඔබ කලබල වෙන්න එපා. බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන්නේ, ඒ කෝටිපතියා කැමති වෙන්න ඕනේ ඊළඟ ජීවිතේ අනාතුරක ඉපදෙන්න පිංහතුනි. නමුත් අපි මේ ධර්මතාවයන් කෙරෙහි විශ්වාසය ඇති කරගන්න. අපි සටන් කරන්න යනවා, අපි රණ්ඩු වෙන්න යනවා, අපි උද්ඝෝෂණය කරන්න යනවා. අනුන්ගේ සිල්පද මිදීම් නිසා අපි සිල්පද මිදගෙන අපිත් ඒ ගොඩටම වැටෙනවා පිංහතුනි. සම්මාදිට්ඨාර්ථයන් ශක්තිමත් කෙනා, සම්මා සංකප්ප වාචා කම්මන්තයන්ගෙන් ශක්තිමත් කෙනා අනුන්ගේ අකුසල් නිසා තමන් නකුසල් කරගන්න යන්නේ පිංහතුනි. බුදුරජාණන් වහන්සේ කිව්වේ තැන ඉන්නවා. දැන් එයා කොතනද ඉන්නේ? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ හතරවෙනි මාර්ගාංගය තුල. සම්මා කම්මන්තයන්, සම්මා කම්මන්තයන්ගේ ඊළඟ අර්ථය තමයි කාමයේ වර්ධවා හැසිරීම. පිංහතුනි, කාමයේ වර්ධවා හැසිරීම කියන්නේ බලවත් විපාකයන් සකස් කර දෙන්නා වූ ධර්මයක්. වර්තමානයේ බලවත් ආකාරයෙන් කාමයේ වර්ධවා හැසිරීම සිද්ධ වෙනවා. කාමයේ වර්ධවා හැසිරීම සිද්ධ වෙන්නේ ඇයි? ආස්වාදයේ කෙටි භාවයට යට වෙනවා පිංහතුනි. කෙටි ආස්වාදය නිසා සකස් වෙන දීර්ඝ ආදීනවේ දකින්නේ නැහැ. කාමයේ වර්ධවා හැසිරීමේ ආදීනවේ මොකද්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, යමෙක් කාමයේ වර්ධවා හැසිරෙනවා නම් එයා ඊළඟ ජීවිතේ නපුංසක කෙනෙක් වෙලා උපදින්න පුළුවන් කියලා. ඒ වගේමයි පින්වතුනි, ඔය ඌරා ඊරි, වඳුරා වැඳිරි, රිලවා රිලවි කියන සත්ත්ව කුලවල බලවත් ආකාරයෙන් උපත ලබන්නේ කාමේ වරදවා හැසිරුණා වූ මිනිස්යෝමයි. මේ රටේ සුන්දර කාන්තාවක් ජීවත් වුණා. ඇයට සුන්දර රූපයක් තිබුණා. ඒ රූපය ඇය දාස් ගානට මිල කළා පිංහතුනි. මේ නෝනා හදිසි අනතුරකින් මැරෙනවා. ඒ නෝනා මැරිලා දැන් රිලා රංචුවක රිලවියක් පිංහතුනි. අන්න බලන්න ආදීනවය. ආස්වාදේ කෙටි ආස්වාදයට යට වුණා. ඒ කෙටි ආස්වාදයට යට වෙලා ආස්වාදය ධර්මානුකූලව ගලප ගන්න බැරි නිසාම ඇය දැන් පිංහතුනි තිරිසන් ලෝකයේ උප්පත්තිය ලැබලා කල්ප ගානකින් ආයිමත් ගොඩේමක් නැහැ. ඒ නිසා නිරේතුරුව කාමයේ වර්ධවා හැසිරීමේ බලවත් අනතුර දකින්න. මේ කාමයේ වර්ධවා හැසිරීමේ බලවත් අනතුර දකින්න කෙනා කවදාක්වත් පිංහතුනි කෙටි ආස්වාදයකට යට වෙලා ඊළඟ ජීවිතයේ ඌරෙක් කීරියෙක්, වඳුරෙක් වැඳිරියෙක්, රිලවෙක් රිලවියක් වෙන්න කැමති වෙන්නේ නැහැ. ඥානයේ තුරව දකිනවා බුදුරජාණන් වහන්සේ කුමක්ද කියලා තින්නේ සම්මා කම්මන්තයන්ට. බුදුරජාණන් වහන්සේ අපිට පූර්ණ නිදහස දීලා තියෙනවා. පංච සීලේ ආරක්ෂාව තුල ඉඳමින් තමන්ගේ නීතියානුකූල සාම්පුරුෂයා ස්වාමීදීන් තුලින් කාම සම්පත් විඳින්න. එනිසා සම්මා කම්මන්තයන් ශක්තිමත් කරගන්න කෙනා තමා තුලින් තමා අදිෂ්ඨානයක් ඇති කරගන්නවා. දෑස් දෙක පියවෙන තුරාවට මගේ නීතියානුකූල ස්වාමිපුරුෂයාගෙන් නීතියානුකූල ස්වාමීදීනෙගෙන් සතුටු වෙනවා කියන අදිෂ්ඨානයට ආයෙනවා පිංහතුනි. අන්න සුන්දර සම්මා කම්මන්තයන්.
දැන් මාර්ගංග හතරක් වැඩුණා. මේ හතර තුළින් පස්වෙනි මාර්ගංගය සකස් කරනවා මොකද්ද? සම්මා ආජීවයන්. පිංගතුනි, දැන් සම්මා ආජීවයන් කියන්නේ මොකද්ද? යා වැරදි ආජීවයන්ට යන්නේ නැහැ. මොනවද බුදුදහමේ වැරදි ආජීවයන්? එයා මස් මාංශ වෙළඳන් කරන්න යන්නේ නැහැ, වසවිස වෙළඳන් කරන්න යන්නේ නැහැ, තුවක්කු වෙඩි බෙහෙත් වෙළඳන් කරන්න යන්නේ නැහැ, මත් වතුර වෙළඳන් කරන්න යන්නේ නැහැ, සත්ව වෙළඳාම වහල් වෙළඳාමට එයා යන්නේ නැහැ පිංගතුනි. ඇයි පිංගතුනි? බුදුරජාණන් වහන්සේ එපා කිව්ව නිසා. දැන් ඔබ සම්මා ආජීවය කියන තැනට එද්දී ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංග පහකින් ඔබ පරිපූර්ණයි. දැන් මොකද්ද මෙතෙන්ට එද්දී අපිට වෙලා තියෙන්නේ? සම්මා දිට්ඨිය තුලින් කර්මය, කර්මඵල විශ්වාසය අපිට පෙන්නවා. සම්මා සංකප්ප තුලින් කේති අඩු කළා. සම්මා වාචා කම්මන්තෝ තුලින් පංචශීලය ආරක්ෂා කරන තැනට ගෙනාවා. සම්මා ආජීවයන් තුලින් ආජීව අට්ටමක සීලය ආරක්ෂා කර කෙනෙක් බවට පත් කළා පිංගතුනි. බලන්න බුදුරජාණන් වහන්සේ මේ සුන්දර ධර්ම මාර්ගය කොයිසම් සුන්දරව පෙළගස්සනවද කියලා පිංගතුනි. මේ සුන්දර ධර්ම මාර්ගය පෙළගස්වන්නේ සම්මා සමාධිය දක්වා අපිව අරන් එන්න. සම්මා සමාධිය දක්වා අපිව අරන් එද්දී සම්මා දිට්ඨියෙන් කර්මය, කර්මඵල විශ්වාසය කිව්වා. සම්මා සංකප්පයන්ගෙන් කේන්ති අඩු කළා. සම්මා වාචාවන්ගෙන් කට පරිස්සම් කළා. සම්මා කම්මන්තයන්ගෙන් පංචශීලය ආරක්ෂා කරන තැනට ආවා. සම්මා ආජීවයන්ගෙන් ආජීව අට්ටමක සීලය ආරක්ෂා කරන සුන්දර බෞද්ධෙක් බවට පත් වෙලා පිංගතුනි. සුන්දර බෞද්ධෙක්. එයා දැන් සම්මා ආජීවය තුල ශක්තිමත්. මිච්ඡා ආජීවයන්ට යන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ పూర్වේ නිවාසානුසති ඥාණයෙන්, චතුූපපාත ඥාණයෙන් දකිනවා මිච්ඡා ආජීවයන් කරන කෙනා මැරිලා ගිහිල්ලා විඳින්නා වූ දුක පිංගතුනි. දැකලා කියනවා, මහණෙනි මේ දේවල් කරන්න එපා. ගිහි පිංගතුනි මේ දේවල් කරන්න එපා. අරක්කු වික්කොත් මෙන්න ආදීනවය, වෙඩි බෙහෙත් තුවක්කු වික්කොත් මෙන්න ආදීනවය, මස් මාංශ වික්කොත් මෙන්න ආදීනවය. බුදුරජාණන් වහන්සේ పూర్වේ නිවාසානුසති ඥාණයෙන් දැකලා දේශනා කරනවා පිංගතුනි. මේ ආදීනවේ දකින්න කෙනා මිච්ඡා ආජීවයේ ආස්වාදයට රැවටෙන්නේ නැහැ. පිංගතුනි, ඔබ හිතන්න සමහර අම්මලා දරුවෝ අරන් අපි ළඟට එනවා. දරුවාගේ වයස අවුරුදු 15යි. පාසල් දරුවෝ ඇවිල්ලා කියනවා, ස්වාමින් වහන්සේ මේ දරුවා මත් වතුර බොනවා, මේ දරුවා මත්කුඩු පාවිච්චි කරනවා. පිංගතුනි, හේතුඵල ධර්මයක්. අවුරුදු 15ක, 12ක, 13ක, 14ක, 16ක දරුවෙක් මත් වතුර බොනවා කියන්නේ එයාට ඇබ්බැහි වෙනවා කියන්නේ හේතුඵල ධර්මයක්. මොකද්ද හේතුඵල ධර්මය? සංස්කාර පත්‍ය විඥානං. සංස්කාරයන්ට අදාළ දැනීම සකස් වෙන්නේ. මොනවද මේ සංස්කාර කියන්නේ? මේ පාසල් දරුවා කියන්නේ වෙන කවුරුත් නෙමේ පිංගතුනි. මේ පාසල් දරුවා කියන්නේ පෙර ජීවිතේ සුන්දර අරක්කු මුදලාලි කෙනෙක්. සුන්දර අරක්කු මුදලාලි කෙනෙක් සුන්දර අරක්කු විකුණලා ලක්ෂ ගණන්, කෝටි ගණන් හම්බ කළා. දන්සල් දුන්න, පින්කම් කළා. අර අහිංසක මිනිස්සයෝ අරක්කු බීලා ලෙඩ වුණා, පවුල් විනාශ කරගත්ත පිංගතුනි. අන්න ආස්වාදයේ කෙටි, කෝටි ගණන් හම්බ කළා සැපවින්ද අයිතිකාර මහත්තයා. ආදීනවය කියන්නේ පිංගතුනි, මනුස්ස ලෝකේ ඉපදුනොත් ළමා කාලෙම බොන්න හිත සකස් වෙනවා, දැනීම සකස් වෙනවා සංස්කාරයන්ට අදාළව. දැන් ළමා කාලෙදිම බොනවා, වළක්වන්න බෑ. කවුරු කිව්වත් වළක්වන්න බෑ. බීලා අවුරුදු 20-22 වෙනකොට හොඳ අධෙක් වෙනවා පිංගතුනි. අධෙක් වෙලා ඕන නෝනා කෙනෙක් ගෙදෙට්ට ගේනවා. නෝනා ගෙදෙට්ට ගෙනාපු දවසේ ඉඳන් නෝනා ගුටි කනවා පිංගතුනි. එහෙම නෝනලට ගුටි කනකොට අනේ අපි පව් කියලා කියනවා. පව් තමයි පිංගතුනි, නමුත් හේතුඵල ධර්මයක්. කවුද මේ බීලා ගෙදර එන මහත්තයාගෙන් ගුටි කන නෝනා කියන්නේ? පෙර ජීවිතේ සුන්දර මත් වතුර වෙලෙන්දෙක්ගේ නෝනා කෙනෙක්මයි පිංගතුනි. ඒ සුන්දර නෝනා වෙලා එදා අප්‍රමාණ සැපවින්දා ආස්වාදයේ කෙටි මෙන්නාදීනවය බීමත් මහත්තේකුට බිරිඳ වෙලා හැමදාම ගුටි කනවා. අන බුදුරජාණන් වහන්සේ මේවා දකිනවා, චතුූපපාත ඥාණයෙන් දකිනවා. දැකලා කියනවා,
මිච්චා ආජීවයෙන් බැහැරවෙන්න කියලා පිංගතුනි. නමුත් අද සමාජයට මොකද්ද වෙලා තියෙන්නේ? රැල්ලක් වගේ පිංවතුනි මිච්චා ආජීවයන් පැතිරෙනවා. මිච්චා ආජීවයන් රැල්ලක් බවට අද පත් වෙලා තියෙනවා. ආදීනවය දකින්නේ නෑ. ඇයි ආදීනවය දකින්න ඇත්ත පිංහතුනි? ආදීනවය දකින්න ඉන්ද්‍රිය සංවරයක් නෑ. සම්මා වාචා දුර්වලයි, සම්මා කම්මන්තෝ දුර්වලයි. ඒ නිසාම සම්මා සංකප්ප සම්මා දිට්ඨි දුර්වලයි. කල්යාණ මිත්‍ර ආශ්‍රය සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීම දුර්වලයි. රැල්ලක් වගේ මිච්ඡා ආජීවයන් සමාජෙ පැතිරෙනවා. ඒ නිසා ලෝකෙට යන දිශාවකට යන්න දෙන්න පිංහතුනි, බඩගින්නේ මැරුණත් බුදුරජාණන් වහන්සේ එපා කියනවා නම් ඒ දේ කරන්න එපා. දේ කරන්න එපා. සල්ලම්බු කරලා මිච්ඡා ආජීවය කරලා ඔබ ඊළඟ පටිච්ච සමුප්පාද බව ගමන පිංහතුනි සතර අපායේ සදා කාලික උපතකට යන්න එපා. එනිසාන මිච්ඡා ආජීවය තුළින් බැහැර සම්මා ආජීවය තුළ ශක්තිමත්. දැන් එයා ආජීව අට්ටමක සීලය සුරකින සුන්දර බෞද්ධයෙක් පිංහතුනි. දැන් සම්මා වාය ආජීවෝ තුළින් ඊළඟ මාර්ගාංගය වැඩෙනවා සම්මා වායාමෝ. සම්මා වායාමෝ කියන්නේ ආරෂ්ඨාංගික මාර්ගයේ හයවෙනි මාර්ගාංගය. සම්මා වායාමයන් කියන්නේ මොකද්ද? එයා කරන්නා වූ කුසල් ශක්තිමත් කරනවා. නොකලා වූ කුසල් අලුතෙන් කරන්න පටන් ගන්නවා. කළා වූ අකුසල් වලට යන්නේ නැහැ. නොකලා වූ අකුසල් එයා කරන්නේ නැහැ පිංගතුනි. දැන් ඔබේ හෘද සාක්ෂියට තට්ටු කරලා අහන්න, ඔබ තුල සම්මා වායාමයන් වැඩෙනවද කියලා. ඔබ කරන්නා වූ කුසල් තව තව ශක්තිමත් කරන කෙනෙක්ද? නොකලා වූ කුසල් අලුතෙන් කරන්න කෙනෙක්ද? එහෙම නැත්නම් මුළු දවස පුරාවටම රැකියාව උදෙසා, ව්‍යාපාරයේ උදෙසා, දරුවා උදෙසා, ඉඩකඩම් උදෙසා දවසේ පැය 24ම ගත කරන කෙනෙක්ද කියලා ඔබ හිතලා බලන්නකෝ. දැන් එහෙනම් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංග 6 වෙනි තැනට එද්දි පිංගතුනි ඔබ කරන්නා වූ කුසල් ශක්තිමත්ව කරගෙන යන කෙනෙක් බවටයි පත් වෙන්නේ. නොකලා වූ කුසල් ඔබ හොය හොයා කරන කෙනෙක් බවට පත් වෙනවා. ඔබ ලෝකයා කරන දේ හිතන්නේ යන්නේ නැහැ. අල්ලපු ගෙදර කෙනා දන් දෙනවද, සිල් ගන්න යනවද කියලා ඔබ හිතන්නේ යන්නේ නැහැ. මගේ ලොකු අක්ක, පොඩි නංගි, එහෙම නැත්නම් වෙන කෙනෙක් දන් දෙනවද, සිල් දෙනවද කියලා හිතන්නේ නැහැ. පිංගතුනි බුදුරජාණන් වහන්සේ කිව්වේ මොකද්ද කියලා ඔබ හිතන්නේ? බුදුරජාණන් වහන්සේ ඔබට මොකද්ද කියලා තියන්නේ? දුක කරා යන අයගෙන් පාර අහන්න යන්න එපා. දුක කරා යන අයගෙන් පූර්වාදර්ශ ගන්න යන්න එපා. වර්තමාන සමාජයේ දුක කරා යන අයගෙන්මයි පූර්වාදර්ශ යන්නේ. මගේ ගිහි ජීවිතයේ අම්මලා තාත්තලාගෙන් බැනුම් අහගෙන ගුටි ගාගෙන මං දුක කරා යන අයගෙන් නම් පූර්වාදර්ශ ගත්තේ නැහැ පිංගතුනි. ඒ නිසා අම්මලා තාත්තලාගෙන් ගුටි කාපු අවස්ථා, බැනුම් අහපු අවස්ථා, දොර වහල එළියට දාපු අවස්ථා මගේ ජීවිතේ තියෙනවා. මම දුකෙන් මිදුණා වූ බුදුරජාණන් වහන්සේ සංඝයාගෙන්මයි මාර්ගය මතු කරගත්තේ. ඒ නිසා නිරේතුරව සම්මා වායාමයන් වඩන්න, කරන්නා වූ කුසල් ශක්තිමත්ව කරන්න. මොකද වර්තමානයේ ආගන්තුක ධර්මයන් සමාජගත වෙනවා. පින් කරන්න ඕනේ නෑ, දන් දෙන්න ඕනේ නෑ, සිල් සමාදන් වෙන්න ඕනේ නෑ. පිංගතුනි මම භාවනා කරනවා, මම දන් දෙන්න ඕනේ නෑ කියන අප්‍රමාණී ඉන්නෝ. මම භාවනා කරන කෙනෙක්, මම පන්සලේ සිල් ගන්න යන්න ඕනේ නෑ කියන අප්‍රමාණී ඉන්නවා. මම සෝවාන් ඵලයට පත් වුණ කෙනෙක්, මම දන් දෙන්න ඕනේ නෑ කියන අප්‍රමාණී ඉන්නවා. මේ සෑම මතයක්ම මිත්‍යා දෘෂ්ටියක් පිංගතුනි. ඒක තේරුම් ගන්න. මේ සෑම මතයක්ම මිත්‍යා දෘෂ්ටියක්. සම්මා වායාමයන්ගේ 6 වෙනි අංගය කියන්නේ කරන්නා වූ කුසල් ශක්තිමත්ව කිරීම, නොකලා වූ කුසල් තව තව සොයමින් කිරීම, අනාගාමී උග්‍ර ගෘහපතිතුමා ආදර්ශයට ගන්න, විසාකා උපාසිකාව ආදර්ශයට ගන්න, අනාගාමී ඵලයට පත් වෙලා තව ඒක ආත්ම භාවයයි භවගමනේ තියෙන්නේ පිංගතුනි අප්‍රමාණ දන් දුන්නා උග්‍ර ගෘහපතිතුමා. කුටි හදලා පූජා කළා, පන්සල් හදලා පූජා කළා, විසාකා උපාසිකාව දිවි ඇතිතෙක් සංඝයාට වර හතකින් උපස්ථාන කළා පිංගතුනි. මෙතනයි අපේ පූර්වාදර්ශයන් පරමාදර්ශයන් වීත්තේ. නපුත අපි කාවද පූර්වාදර්ශයට ගන්නේ, පරමාදර්ශයට ගන්නේ?
ක්‍රිස්තියානි මහත්තුරු පූර්වාදර්ශයට ගන්නවා, මුස්ලිම් මහත්තුරු පූර්වාදර්ශයට ගන්නවා. ඒගොල්ල පින්කම් කරන්නේ අපි මොකටද කරන්නේ කියලා හිතනවා. අල්ලපු ගෙදර කෙනා පූර්වාදර්ශයට ගන්නවා. ඒගොල්ල පින්කම් කරන්නේ අපි ඇයි කරන්නේ? පුතේ, බුදුරජාණන් වහන්සේ පූර්වාදර්ශයට ගන්න, මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය පූර්වාදර්ශයට ගන්න. දුකෙන් මිදෙන මාර්ග දෙකක් මේ ලෝකේ නෑ. දුකෙන් මිදෙන්න වෙන මාර්ගයක් මේ ලෝක ධාතුවේ කිසිම ශාස්තුන් වහන්සේ කෙනෙක් දේශනා කළා නෑ. ඔබට දුකෙන් මිදෙන්න ඕනේ නම් යන ලෝකයේ යන දිහාවකට ගියදෙන් දුකෙන් මිදෙන සැබෑ මාර්ගය තුල ඔබ ස්ථාපිත වෙන්න පිංගතුනේ. දුකෙන් මිදෙන සැබෑ මාර්ගය තුල හයවෙනි මාර්ගයේ අංගෙ හැටියට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ සම්මා වායාමයන්. සම්මා වායාමයන් ළඟට බුදුරජාණන් වහන්සේ එන්නේ කොහොමද? ක්‍රම බලන බුදුරජාණන් වහන්සේගේ තියෙනා වූ ඒ මහා පිරිමුත ඥාන සම්භාරයේ පිංගතුනි, සම්මා දිට්ඨියෙන් බුදුරජාණන් වහන්සේ ධර්මයට අදාළව කර්මය කර්මඵල විශ්වාසය අපිව ගන්නවා. සම්මා සංකප්පයන්ගෙන් කේන්ති අඩු කරනවා, හිංසාව අඩු කරනවා. සම්මා වාචාවෙන් කට පරිස්සම් කරනවා. සම්මා කම්මන්තයන් ළඟට එනකොට පංචශීලයේ ආරක්ෂාව දෙනවා. සම්මා ආජීවයන් ළඟට ආජීව අට්ඨමක සීලය ආරක්ෂාව දුන්නා. ආජීව අට්ඨමක සීලය ඉඳිමින් නොකලා ශක්තිමත් කරනවා. ආ වූ කුසල් ශක්තිමත්. ඒ වගේම නොකලා වූ අකුසල් වලට එයා යන්නේ නැහැ. ලා වූ අකුසල් නොකර ඉන්න කරන්නේ නැහැ පිංගතුනි. අන්න සම්මා වායාමයන් මාර්ගංග 6ක් වැඩුණා. දැන් මෙන්න සුන්දර මාර්ගාංගය 7 වෙනි මාර්ගාංගය සම්මා සතිය පිංගතුනි. ඒතොර මේ සම්මා සතිය කියන්නේ මොකද්ද? ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ගාංග 6ක සුන්දර ඵලයක්. ඒතොර සම්මා සතිය කියන්නේ එයා දැන් කුසලය අකුසලය නිවැරදිව අඳුනනවා පිංගතුනි. නිවැරදිව අඳුනනවා. කවුරුත් දැන් එයාට කුසලයේ අකුසලයේ කියලා දෙන්න ඕනේ නෑ. අකුසලයෙන් බැහැර වෙලා කුසලයේ තුල යා ශක්මත් වෙනවා. එයා සීලය දුස්සීලභාවයේ නිවැරදිව අඳුනනවා. දුස්සීලභාවයෙන් බැහැර වෙලා සීලය තුල ශක්තිමත් වෙනවා. එයා විනය අවිනය හොඳින් අඳුනනවා. අවිනයෙන් බැහැර වෙලා විනය තුල ශක්තිමත් වෙනවා. එයා කුසලයේ අකුසලයේ අඳුනනවා. අකුසලයෙන් බැහැර වෙලා කුසලයේ තුල ශක්තිමත් වෙනවා. අන්න පිංගතුනි සුන්දර සම්මා සතිය. මේ සම්මා සතිය සකස් කරගත්ත කෙනා නැවත හැරෙන්නේ නැහැ පිංගතුනි. එයාව නැවත හරවන්න කාටවත් බෑ. අනුන් තරහ වෙයි කියලා එයා අරක්කු බොන්න යන්නේ නැහැ. මගුල් ගෙදර ගිහිල්ලා මනමාල මහත්තයා තරහ වෙයි කියලා එයා අරක්කු බොන්න යන්නේ නැහැ. අනුන් අඬ ගැහුවා කියලා ගහන්න කාමයේ වර්ධවා හැසිරෙන සිල්පද බිඳින්න යන්නේ නැහැ පිංගතුනි. තමා තුලින් එයා වැරද්ද නිවැරද්ද එයා අඳුන ගන්නවා. අඳුරගෙන නිරේතුරු එයා වැරද්දෙන් බැහැර වෙලා නිවැරද්ද තුල ශක්තිමත් වෙනවා. මොකද එයා දැන් ආජීව අට්ඨමක සීලෙන් ශක්තිමත් කෙනෙක්. එයා සම්මා වායාමයන්ගෙන් ශක්තිමත් කෙනෙක්. ඒ නිසා එයාව දැන් හරවන්න කාටවත් පුළුවන්කමක් නැහැ පිංගතුනි. එයා අනුන් නිසා හැරෙන්නේ නැහැ. එයා නැවත අනුන් නිසා සතර අපායට නොවැටෙන කෙනෙක් බවට පත් වෙනවා පිංගතුනි. ඒ වගේම සම්මා සතිය තුලින් පිංගතුනි සුන්දර සම්මා සමාධිය සාක්ෂාත් කර ගන්නවා. සම්මා සමාධිය කියන්නේ මොකද්ද? මාර්ගාංග 7ක සුන්දර ඵලය. මොකද සම්මා සමාධිය කියන්නේ? කාමච්ඡන්ද ව්‍යාපාද තීනමිද්ධ උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන මේ පංච නීවරණ තුනී වුණා වූ සුන්දර සිතක් එයාට ඇති වෙනවා පිංගතුනි. දැන් බලන්න බුදුරජාණන් වහන්සේගේ සම්මා සම්බුද්ධ ඥානේ මහිමය පිංගතුනි. කල්යාණ මිත්‍රාශ්‍රය සද්ධර්ම ශ්‍රවණය නුවණින් මෙනෙහි කිරීමෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගය මතු කරනවා. මතු කරලා සම්මා දිට්ඨියේ දොරටුවෙන් ඇතුල් කරනවා. සම්මා දිට්ඨියෙන් බුදුරජාණන් වහන්සේ ධර්මයට අදාළව කර්මය කර්මඵල විශ්වාසය තුල අපි තියෙනවා. සම්මා සංකප්පයන්ගෙන් කේන්ති අඩු කරනවා. සම්මා වාචාවන්ගෙන් වචන සංවර කරනවා. සම්මා කම්මන්තයන්ටෙද්දී පංචශීලයෙන් පරිපූර්ණ කරනවා. සම්මා ආජීවයන්ටෙද්දී ආජීව අට්ඨමක සීලය තුල ශක්තිමත් කරනවා. සම්මා වායාමයන් තුල ශක්තිමත් ආකාරයෙන් කුසලයේ තුල ස්ථානගත කරනවා. සම්මා සතියේදී හොඳ නරක තමා තුලින් තේරුම් ගැනීමේ ශක්තිය ඇති කරලා දෙනවා.
සම්මා සමාධිය තුළින් සුන්දර පංච නීවරණ යටපත් වුණා වූ හිතක් ඇති කළ දෙනවා පිංගතුනි. දැන් මෙන්න ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අවසාන තැනට ආව. මොකද්ද අවසාන තැන? සම්මා සමාධිය. දැන් මේ මාර්ගයේ වඩලා දැන් අපි කොතෙන්ද දැවිලා තියෙන්නේ? පංච නීවරණ යටපත් වුණා වූ සුන්දර හිතක් ඔබට තියෙනවා පිංගතුනි. මේ පංච නීවරණ යටපත් වුණා වූ සුන්දර සිත උපයෝගී කරගෙන ඔබට අවශ්‍ය නම් රූපාවචර අරූපාවචර ධ්‍යාන ඇති කරගන්න පුළුවන් පිංගතුනි. ඒ ඇති කරගත්තත් ඔබ රූපාවචර අරූපාවචර ධ්‍යාන ඇති කරගත්තත් ඔබ සතර අපායෙන් නම් මිදිලා නැහැ. ඒක හොඳට තේරුම් ගන්න ඕනේ. මම මේ ඔබට දේශනා කළේ ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. මේ ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය කොතෙක් ඔබ වැඩුවත් ඔබ සතර අපායෙන් නම් මිදෙන්නේ නැහැ. ඒ කියන්නේ සෝවාන් ඵලයට පත් වෙන්නේ නැහැ. සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් සම්මා සම්බුද්ධ ශාසන මුණ ගැහුණු හැම අවස්ථාවකම අපි කළේ මොකද්ද? ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වඩලා පින කුසලය ශක්තිමත් කරලා සුගතියේ ඉපදිලා ආයිමත් සතර අපායට වැටුණ පිංගතුනි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ ඔබට කියනවා මේ ජීවිතේ ඒ අතීතේ කළා වූ වරද නැවත කරන්න එපා කියලා. එහෙම කරන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ මොකද්ද ඔබට කරන්න කිව්වේ? කල්යාණ මිත්‍රාස්යෙන් සද්ධර්ම ශ්‍රවණයෙන් නුවණින් මෙනෙහි කිරීමෙන් ආර්ය අෂ්ටාංගික මාර්ගයට ඇතුල් වෙන්න, සම්මා දිට්ඨිය තුලින් සම්මා සමාධිය කියන තැනට එන්න, ඇවිල්ලා ඔබේ පින කුසලයේ ශක්තිමත් කරගන්න, ලෞකික සැපයට අදාළ දෙයින් ඔබ ශක්තිමත් කරගන්න, ශක්තිමත් වෙලා සම්මා සමාධියෙන් ඒ පංච නීවරණ යටපත් වුණා වූ හිතෙන් සතර සටිපට්ඨාන ධර්මයන් මතු කරගන්න කියලා. අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරන තැන. ඔබ සම්මා සමාධිය කියන තැන එන්න ඕනේ මේ මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගය විදර්ශනාවෙන් දැකලා ආර්ය අෂ්ටාංගික මාර්ගය තුළින් උතුම් සතර සටිපට්ඨානයන් මතු කරගන්නයි පිංගුතුනි. අන්න එතනයි ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒ නිසා කලබල වෙන්න එපා භාවනා කරන්න. භාවනා කරන්න ඉස්සෙල්ලා වැඩි ඉගෙන ආපු මාර්ගයක් තියෙනවා මම දැන් ඔබට පෙන්නුවා. සම්මා සමාධියට එන්න නම් මේ පරිපූර්ණ කරගත්ත වූ මාර්ගයක් තියෙනවා. සීලය අත්‍යවශ්‍ය දෙයක් මේ මාර්ගෙදී. මොකද බුදුරජාණන් වහන්සේ සම්මා දිට්ඨිය පනවන්නේ, සම්මා සංකප්ප පනවන්නේ ප්‍රඥාවට. සීලයට අදාළව සම්මා වාචා කම්මන්තෝ ආජීවයන් පනවනවා. සමාධියට අදාළව සම්මා වායාමෝ සම්මා සති සම්මා සමාධි පනවනවා. මුලින්ම පනවන්නේ බුදුරජාණන් වහන්සේ ප්‍රඥාවයි පිංගතුනි. මේ ප්‍රඥාව කියන්නේ විදර්ශනාමය ප්‍රඥාව නෙමේ, ආර්ය ප්‍රඥාව නෙමේ. සම්මා දිට්ඨි සම්මා සංකප්ප වලට පනවන ප්‍රඥාව පිංගතුනි ලෞකික ප්‍රඥාවයි. මේ ලෞකික ප්‍රඥාව කියන්නේ මාර්ගය හඳුනා ගැනීමේ ප්‍රඥාවයි. මේ මාර්ගය හඳුනා ගැනීමේ ප්‍රඥාව පිරිහෙන ස්වභාවයෙන් යුක්තයි. සද්ධානුසාරී ධම්මානුසාරී දෙදෙනා තුලත් මාර්ගය හඳුනා ගැනීමේ ප්‍රඥාව තියෙනවා පිංගතුනි. මාර්ගය හඳුනා ගැනීමේ ප්‍රඥාවෙන් සම්මා දිට්ඨි සම්මා පූර්ණ කළාට පස්සේ සීලේට අදාළ අංග තුනක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා නිරේතුරුව දකින්න මේ ධර්ම මාර්ගයේ බුදුරජාණන් වහන්සේ සීලේට අදාළ අංග තුනක් දේශනා කළා තියෙනවා පිංගතුනි. ඒ කියන්නේ සීලෙන් තොර නිවන් මාර්ගයක් මේ ලෝක ධාතුවේ නැහැ පිංගතුනි. වර්තමානයේ යම් යම් ධර්මයන් සමාජගත වෙනවා. සීලෙන් තොරව සමාධිය ඇති කරගන්න පුළුවන්, සීලෙන් තොරව ප්‍රඥාව ඇති කරගන්න පුළුවන්, සීලෙන් තොරව සෝවාන් වෙන්න පුළුවන්, සීලෙන් තොරව රහත් වෙන්න පුළුවන් කියලා. පිංගතුනි මේවා මිත්‍යා දෘෂ්ටික ධර්මයන්. නිරේතුරුව ඔබ දකින්න ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සීලයට අදාළ අංග තුනක් පනවන්නේ සීලෙන් තොර නිවන් මාර්ගයක් නැති නිසාමයි පිංගතුනි. නමුත් සමහරු කතා කරනවා සීලය අවශ්‍ය නම් අඟුලිමාල රහත්ුනේ කොහොමද කියලා, සීලය අවශ්‍ය නම් බාහ්‍ය දාරුජ්‍ය රහත්ුනේ කොහොමද කියලා, සීලය අවශ්‍ය නම් අඹපාලි රහත්ුනේ කොහොමද කියලා. පිංගතුනි ඒ අය රහත්ුනේ කොහොමද කියලා ඔබ හිතන්නේ යන්න ඕනේ නෑ.
ඔබ හිතන්න ඕනේ බුදුරජාණන් වහන්සේ කිව්වේ මොකද්ද කියන කාරණයයි. බුදුරජාණන් වහන්සේ ඔබට අඟුලිමාල රහත් වුණේ කොහොමද කියලා හිතන්න කියලා නෑ. වේලු එහෙම නැතුව අම්බපාලි රහත් වුණේ කොහොමද කියලා හිතන්න කියලා නෑ. බුදුරජාණන් වහන්සේ ඔබට කියලා තියෙන්නේ ආර්යාංගික මාර්ගයට අදාළව සීලයට අදාළව මාර්ගාංග තුනක් තියෙනවායි කියලා හිතන්න කියන කාරණේ පමණයි පිංගතුනි. ඒක හිතලා ඔබ නිරේතුරුව සීලය ඔබේ දෑස් දෙකට වඩා සිල්පද පහ ආරක්ෂා කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඔබ මේ දෑස් දෙක ආරක්ෂා කරගන්නේ යම් වෙහෙසක්ද ගන්නේ ඊට වඩා වෙහෙසක් සමාදන් වුණා වූ සිල්පද පහ ආරක්ෂා කරගන්න ගන්න කියනවා. මොකද ඔබේ ඇස් දෙක අන්ධභාවයට පත් වුණොත් ඒ අන්ධභාවය නිසා ඔබ අවුරුදු 50ක් දුක් විඳීවි. නමුත් ඔබ සීලෙන් දුර්වලභාවයට පත් වුණොත් කල්ප ගානක් සතර අපාය දුරයි පිංගතුණී දිගයි. එනිසා සිල්පද පහ සමාදන් වෙන්න, සමාදන් වුණා වූ සීලය ආරක්ෂා කරන්න, ආරක්ෂා කළා වූ සීලය ආවර්ජනය කරන්න, ආවර්ජනය කරා වූ සීලය විදර්ශනාවෙන් දකින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් සීලය තුළින් සකස් කර දුන්නා වූ ඉන්ද්‍රිය සංවරය තුළින් අපි සම්මා සමාධිය කියන සුන්දර පංච නීවරණ තුනී වුණා වූ තැනකට දැන් ආව පිංගතුනි. දැන් අපි මොකද්ද මේ කරන්න යන්නේ? මේ ලෞකික ආර්ය අෂ්ටාංගික මාර්ගය ලෝකෝත්තර ආර්ය අෂ්ටාංගික මාර්ගයක් බවට පත් කරගන්නවා. ඒක කරන්නේ කොහොමද? පංච නීවරණ යටපත් වුණා වූ හිතෙන් පිංගතුනි ඔබ සතර සටිපට්ඨානයන් මතු කරගන්න. තෙරුවන් කෙරෙහි සද්ධාව තුළින් සතර සටිපට්ඨානයන් මතු කරගන්න. ඔබ දෑස් දෙක පියාගෙන ඔබ බුද්ධ වන්දනාව කරලා දෑස් දෙක පියාගෙන ලෞතර බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන් නුවණින් දකිමින් මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන බුදුරජාණන් වහන්සේගේ රූපකාය අර පිරිනිවන් මංචකේ අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් වුණා නුවණින් දකින්න. ලෞතර බුදුරජාණන් වහන්සේගේ රූපකාය පිරිනිවන් මංචකේ අලු ගොඩක් ධාතුන් වහන්සේලා ගොඩක් වුණා නුවණින් දකින්න. නුවණින් දකිමින් නිරේතුරුව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. අර වක්කලී ස්වාමින් වහන්සේට දේශනා කරනවා, වක්කලී මේ රූපේ ආස්වාදයට යට වෙන්න එපා, මේ රූපේ ආස්වාදයේ දකිමින් සතුටු වෙන්න එපා. වක්කලී මේ රූපය දිරාගිය කරත්තයක් වගේ. ඒ නිසා වක්කලී මේ රූපය දෙතිස් කුණුපයක් හැටියට දකින්න, මේ රූපය සතර මහා ධාතුවක් හැටියට දකින්න, මේ රූපය අට්ටික සංඥාවක් මරණානුස්සතියක් හැටියට දකින්න කියලා බුදුරජාණන් වහන්සේ වක්කලී ස්වාමින් වහන්සේට දේශනා කරනවා. එමනම් පින්වතුනි ඔබ දෑස් දෙක පියාගෙන ලෞතර බුදුරජාණන් වහන්සේගේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන ඒ රූපකාය දෙස බලාගෙන ඒ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් බබලන රූපකාය දෙතිස් කුණුපයක් කළා දකින්න. බුදුරජාණන් වහන්සේගේ සුන්දර රූපකාය පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතුවක් කළා නුවණින් දකින්න. බුදුරජාණන් වහන්සේගේ සුන්දර රූපකාය අට්ටික සංඥාවක් කරලා ඔබ නුවණින් දකින්න. බුදුරජාණන් වහන්සේගේ අර සුන්දර රූපකාය පිරිනිවන් මංචකේ විසිරීලා තින ධාතුන් වහන්සේලා අලු ගොඩක් කළා නුවණින් දකින්න. ඒ ඔබ දකින්නේ ලෞතර බුදුරජාණන් වහන්සේවමයි පිංගතුනි. ඔබ බුදුරජාණන් වහන්සේ උදෙසා සුවඳ මල් 84000ක් පූජා කළත්, පහන් වැටි 84000ක් පූජා කළත් ඔබ කවදාක්වත් බුදුරජාණන් වහන්සේව දැක්කා වෙන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. නමුත් ඔබ එක සිතුවිල්ලකින් බුදුරජාණන් වහන්සේගේ රූපකාය දෙතිස් කුණුපයක් සතර මහා ධාතුවක් අට්ටික සංඥාවක් කළ දකින මොහොතේ ඔබ ජීවමාන බුදුරජාණන් වහන්සේ දැක්ක කෙනෙක් වෙනවා කියලා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේ මේ බාහිර රූපය කායානුපස්සනාවෙන් දකිනවා වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අධ්‍යාත්මික රූපයත් කායානුපස්සනාවෙන් දකින්න කියලා. බුදුරජාණන් වහන්සේ සතර සටිපට්ඨාන සූත්‍රයේදී දේශනා කරනවා යම් ආකාරයකද සතර සටිපට්ඨාන ධර්මයන් ජීවිතයට එකතු කරගන්නේ කියලා. සතර සටිපට්ඨාන සූත්‍රයේදී බුදුරජාණන් වහන්සේ මුලින්ම දේශනා කරනවා කය ඍජුව තියාගෙන වාඩි වෙන්න,
එරමිනිිය ගොතාගන වේවා පුටුවක වේවා සයනයක වේවා කය රිජුවතියාගෙන වාඩිවෙන්න කියනවා. කය රිජුවතියාගෙන වාඩි වෙලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ආශ්වාස ප්‍රාශ්වාසයට හිත යොමු කරන්න කියලා. වේගෙන් හුස්ම ගන්න කියනවා, වේගෙන් හුස්ම පිට කරන්න කියනවා. ඒ හුස්මත් සමග හිත නිරේතුරුවම අරගෙන යන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. නිරේතුරුව ආශ්වාස ප්‍රාශ්වාසය කෙරෙහි සංහිඳීමට පත් කරගන්න කියනවා. දෑස් දෙක පියාගෙන බහයි අරමුණු වලට හිත පිංගතුනි ආශ්වාස ප්‍රාශ්වාසයට හිත කරමින් ආශ්වාසයේ මුල දකින්න, ආශ්වාසයේ මැද දකින්න, ආශ්වාසයේ අග දකින්න. ආශ්වාසයේ මුල කියන්නේ මේ ආශ්වාසයේ නහයට වැදෙන තැන මුල හැටියට ගන්න, මැද මේ පපුව ප්‍රදේශය ගන්න, උදරය ප්‍රදේශයේ ආශ්වාසයේ අග හැටියට ගන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ප්‍රාශ්වාසයේ මුල, ප්‍රාශ්වාසයේ මැද, ප්‍රාශ්වාසයේ අග දකිමින් ආශ්වාස ප්‍රාශ්වාස කරන්න කියලා. ආශ්වාස ප්‍රාශ්වාසයේ මුල මැද අග දකිමින් ආශ්වාස ප්‍රාශ්වාස කරන්න. කරමින් නිරේතුරු ආශ්වාස ප්‍රාශ්වාසය කෙරෙහි හිත සංහිඳීමට පත් කරගන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙම දේශනා කරමින් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නිරේතුරුව මේ ආශ්වාස ප්‍රාශ්වාස කය කෙරෙහි හිත ඍජුව පවතිනකොට පිංගතුනි මේ ඝන කය සියුම් වෙලා ඔබට ආශ්වාස ප්‍රාශ්වාස කය මතුවෙලා පේනවා කියලා. ඔබට දැන් මේ ඝන රූප සංඥාව බැහැර වෙලා නිරේතුරු ආශ්වාස ප්‍රාශ්වාස කය වෙන්ව අරගෙන ඔබ දකිනවා. ඒ වෙන්ව ගන්නා වූ ආශ්වාස ප්‍රාශ්වාස කයේ තියෙනා වූ අනිත්‍යභාවය නුවණින් දකින්න කියනවා. මේ ආශ්වාස ප්‍රාශ්වාස කය තුල මමයේ කියලා, මගේ කියලා, සත්වෙක් පුද්ගලයෙක් නැහැ කියලා දකින්න කියනවා. මේ ආශ්වාස ප්‍රාශ්වාසයේ තුල මගේ ආත්මයේ, ආත්මයේ තුල මම ඉන්නවායි කියලා දකීමෙන් බැහැර වෙන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ අධ්‍යාත්මික ආශ්වාස ප්‍රාශ්වාසකය අනිත්‍ය වූ කාය සංස්කාරයක් කියලා දකින්න කියනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අධ්‍යාත්මික කාය සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකිනවා වගේම බාහිර කාය සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්න කියලා. ඔබ දෑස් දෙක පියාගෙන සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේ සීයට නගා ගන්න. සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේගේ ආස්වාස ප්‍රාස්වාස කය කාය සංස්කාරයෝ පිරිනිවි යන මොහොතේ අනිත්‍ය වී ගිය හැටි නුවණින් දකින්න. මුගලන් මහෝත්තමයාණන් වහන්සේගේ ආස්වාස ප්‍රාස්වාස කය උන්වහන්සේ පිරිනිවි යන මොහොතේ අනිත්‍ය වී ගිය හැටි නුවණින් දකින්න. දකිමින් මේ මොහොතේ මේ මමය මගේය කියලා ගන්නා වූ මේ ආස්වාස ප්‍රාස්වාස කය යම් මොහතක ඔබ මිය යන වෙලාවේ අනිත්‍ය භාවයට පත්වී යන හැටි නුවණින් දකින්න කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රූපය දෙතිස් කුණුපයක් හැටියට දකින්න කියලා. දෙතිස් කුණුපයක් හැටියට දකින්න කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රූපය විවෘත කරන්න, මේ රූපය අරින්න, මේ රූපය ගලවල බලන්න කියලා. අපි මේ රූපය අරින්නේ නැහැ, විවෘත කරන්නේ නැහැ, ගලවන්නේ නැහැ. මේකට ලස්සන ඇඳුම් අන්දනවා, මේකට ලස්සන ආභරණ දානවා, මේකට සෙරෙප්පු සබත්තු දානවා, මේකට සුවඳ වෙලවුන් පවුඩර් දානවා. නිරේතුරුව මේ දෙතිස් කුණුපය වසාගෙන අපි ජීවත් වෙනවා පිංගතුනි. එනිසා බුදුරජාණන් වහන්සේ කායානුපස්සනාවේදී දේශනා කරනවා මේක දෙතිස් කුණුපයක් හැටියට බලන්න, ඒක බලන්න නම් මේක විවෘත කරන්න, මේක අරින්න කියලා. බුදුරජාණන් වහන්සේ උපමාවක් කියනවා. මෙතන ගෝණියක් තියෙනවා, ගෝණියේ කට බැඳලයි තියෙන්නේ. මේ කට බැඳපු ගෝණියේ පිංගතුනි ඇට වර්ග 32ක් තියෙනවා, කලවම් කරලයි තියෙන්නේ. මේ කට බැඳපු ගෝණිය ළඟට එනවා ඇස් ඇති පුරුෂයෙක්. කවුද මේ ඇස් ඇති පුරුෂයා කියන්නේ? ඇස් ඇති පුරුෂයා කියන්නේ පිංගතුනි මේ මස් ඇස, මේ මස් ඇස් දෙක තියෙන කෙනා නෙමේ. මේ ඇස් දෙක තියෙන කෙනාට බුදුරජාණන් වහන්සේ ඇස් ඇති පුරුෂයෙක් කියලා කියන්නේ. ඇස් ඇති පුරුෂයා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ කල්යාණ මිත්‍රාශ්‍රය ලබන, සද්ධර්ම ශ්‍රවණය කරන, ශ්‍රවණය කළා වූ සද්ධර්මය නුවණින් මෙනෙහි කරන දක්ෂ පුද්ගලයාටයි, එයාටයි ඇස් ඇති පුරුෂයා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. පින්වතුනි ඔබ කල්යාණ මිත්‍රාශ්‍රය ලබන්නේ නැත්නම්,
සද්ධර්ම සවනය කරන්න නැත්තම් සෙවනය කලා වූ සද්ධර්මය නුවනින් මෙනෙහි කරන්න නැත්තම් පිංහතුනි ඇස් දෙකක් තිබ්බත් ඔබ ඇස් ඇති පුරුෂයෙක් නෙමේ. බුදුරජාණන් වහන්සේ ඔබට දේශනා කරන්නේ ජාති අන්දෙක් කියලා ඇස් දෙක තිබ්බා කියලා ඇස් ඇති පුරුෂයෙක් කියන්නේ. ඇස් ඇති පුරුෂයෙක් බවට පත්වෙන්න නම් ඔබ කල්යාණ මිත්‍ර ආශ්‍රය සද්ධර්ම සවනය නුවනින් මෙනෙහි කිරීම එකතු කරගත්ත කෙනෙක් වෙන්න ඕනේ. දැන් මේ කටබැඳපු ගෝණිය ළඟට ඇස් ඇති පුරුෂයෙක් කෙනවා. ඒ ඇස් ඇති පුරුෂයා මේ ගෝණියේ කට ලිහෙනවා. එයා දකිනවා මෙතන ඇට වර්ග 32ක් කලවම් වෙලයි තියෙන්නේ කියලා. එයා මේ ඇට වෙන් කරනවා මේ කව්පි මේ කඩල මේ මුං මේ මෑ මේ සහල් මේ වී කියලා. මෙහෙම ඇට වර්ග 32 වෙන කළලා වෙන් වෙන් වශයෙන් මේ ඇට වර්ග දකිනවා පිංගතුනේ. ඒ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ ඇස් ඇති පුරුෂයෙක් වෙන්න. ඇස් ඇති පුරුෂයෙක් කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ධර්මයට අදාළව හිතන කෙනෙක් වෙන්න. කායානුපස්සනාවට අදාළව හිතන කෙනෙක් වෙන්න. ඔබ ඇවිල්ලා මේ රූපය ගලවන්න මේක ලිහන්න ලිහලා මේක කොටස් 32කට වෙන් කරන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කොහොමද ඔබ වෙන් කරන්නේ? මේ කෙස් මේ ලොම් මේ නිය මේ සම් මේ දත් මේ මස් මේ ඇට මේ ඇටමිදුලු මේ පෙනහලු මේ හර්ධවස්සු මේ වකගඩු මේ ලේ මේ සෙම් මේ සරව මේ සොටු මේ මුත්‍රා මේ මල මෙන්න පිංගතුනි කොටස් 32කට වෙන් කරන්න කියනවා. දැන් මේ කාවද වෙන් කළේ? මමය මගේ කියලා ගන්න, මගේ ආත්මයේ ආත්මය මම තුල ඉන්නවායි කියලා ගන්න. ඔබේම රූපයයි ඔබ දැන් කොටස් 32ක් කළේ පිංගතුනි. දැන් මනසින් ඔබ මේ රූපය කොටස් 32කට ගැලෙව්වා. දැන් මෙතන ඝන රූප සංඥාව නැහැ, රූපය ගලවලයි තියෙන්නේ. මනෝමය රූපයකින් මේ ගලවපු කොටස් 32 දිහා බලන්න පිංගතුනේ. මොකද්ද මේ වෙන්නේ? කේස් ටික නරක් වෙනවා, ලොම් ටික නරක් වෙනවා, ගඳ ගහනවා, මැස්සෝ අහනවා. දෙතිස් කුණු පේම පිංගතුනේ නුල් භාවයට පත් වෙනවා. නරක් වෙනවා, ඕජාව ගලනවා, පණුව ගහනවා, නිල මැස්සෝ අහනවා. මේ දෙතිස් කුණේම බාහිර සතර මහා ධාතුවටම මුහු වෙනවා. එනකො දැස් දෙක පියාගෙන දකින්න ඔබේ මේ සුන්දර කෙස් කල පෝෂණය කරන්න ලස්සන කරන්න කොයිසා වෙහ ඔබ දන්නවද පිංගතුනේ? මේ නිටික මේ දත්තික මේ රූපය පෝෂණය කරන්න ලස්සන කරන්න සුන්දර කරන්න ඔබ කොයිසා වෙහසක් ගන්නවද? මේවා තුල මම ඉන්නවා කියලා දකිනවා, මා තුල රූපය තියෙනවා කියලා දකිනවා, ඒ රූපය තුල මගේ ආත්මය තියෙනවා කියලා දකිනවා, ඒ ආත්මය තුල මම ඉන්නවා කියලා දකිනවා. මේ රූපය සදාකාලිකයි, මේ රූපය මරණයෙන් පස්සෙත් මට අයිති කියලා යා දකිනවා පිංගතුනේ. රූපය ආත්මීය භාවයෙන් ගන්නවා, රූපේ මමත්වේ දැඩි භාවයෙන් ගන්නවා. අන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඇත්ත දකින්න, ඇත්ත දකින්න. ඔය බොරුවෙන් බැහැර වෙන්න. සාරා සංක කල්ප ලක්ෂ ගානක් අපි ඔය බොරුව තුලයි ජීවත් උනේ. මේ බොරුවෙන් බැහැර වෙලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ඇත්තට එන්න. ඇත්තට දකින්න මේ කෙස් ගොඩ කියන්නේ මොකද්ද? ඇස්සට දකින්න මේ ලෝමයන් කියන්නේ මොකද්ද? මේ දට්ටික මේ නියටික මේ සම මේ මස කියන්නේ මොකද්ද? මේ දෙතිස් කුණුපය කියන්නේ මොකද්ද පිංගතුනේ? මං ඔබෙන් ඇහුවොත් ඔබේ ආච්චිට 100ට කෙස්රොදක් තිබ්බද කියලා, නියපොතු තිබ්බද, දත් තිබ්බද, සම් තිබ්බද, මස් තිබ්බද, ඇට තිබ්බද කියලා ඔබ කියන්නේ ඔව් කියලා. මං ඇහුවොත් මේ මොහොතේ ආච්චිගේ නියට දත්තික සම් ටික කෝ කියලා ඔබ මොකද්ද කියන්නේ? ආච්චිගේ නිය සම් මස් ඔක්කොම තියෙන්නේ පව් සුසාන භූමියේ පසට මුහුලයි පිංතුනේ. එහෙනම් ඔබ මේ මගේ කියලා පෝෂණය කරන්නා වූ කෙස්රොද කවදාහරි පවුලේ සුසාන භූමියේ පසට එකතු වෙන කෙස්රොදක්මයි. ඔබ මේ මගේ කියලා පෝෂණය කරන්නා වූ මේ සම මේ නිය මේ දත් කවදාහරි ඔබේ පවුලේ සුසාන භූමියේ පසට මුහුවෙන්නා වූ බාහිර සතර මහා ධාතුවක්මයි. අන්නේ ඇත්ත දකිනවා, බොරුවෙන් බැහැර වෙලා ඇත්ත දකිනවා. ඇත්ත දකින මොහොතක් පාසා රූපය කෙරෙහි තියෙනා වූ සක්කාය දිට්ඨිය තුනී වෙනවා. රූපය කෙරෙහි තියෙනා වූ මමත්වයේ දැඩි භාවය තුනී වෙනවා. එයා රූපය නිසා අකුසල් කරගන්නේ නැහැ.
රූපය නිසා සිල්පද බිඳගන්නේ නෑ. මොකද වර්තමානයේ පිංහතුනි මේ රූපය ආත්මීය වශයෙන් ගැනීම නිසාම මනුස්සයා අප්‍රමාණ අකුසල් මූලයන් කරගන්නවා. ලෝභ සිත් වඩාගන්නවා නිරේතුරුවම. රූපය කෙරෙහි තෘෂ්ණාවෙන් බලවත් ලෝභ සිත් ඇති කරගන්නවා. රූපය කෙරෙහි තෘෂ්ණාවෙන් බලවත් ආකාරයෙන් සිල්පද බිඳගන්නවා. ඇයි රූපේ ඇත්ත දකින්නේ නෑ. බුදුරජාණන් වහන්සේ කියනවා බොරුවෙන් බැහැර වෙලා ඇත්තට එන්න. මේක දෙතිස් කුණුපයක්. මේක කුණු වෙන දෙයක්, නරක් වෙන දෙයක්, ගඳ ගහන දෙයක්, ඕජාව ගලන දෙයක්, නිලමැස්සන්ට අයිති දෙයක්, බාහිර සතර මහා ධාතුවටම මුහු වෙන දෙයක් ඇත්ත ඇතිසැටියෙන් කියනවා බුදුරජාණන් වහන්සේ කායානුපස්සනාවේදී. දෙවනුව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රූපය සතර මහා ධාතුවක් හැටියට දකින්න කියලා. මේ රූපය පඨවි ආපෝ තේජෝ වායෝ සතර මහා ධාතුවක් කළ දකින්න කියනවා. බුදුරජාණන් වහන්සේ උපමාවක් කියනවා. හරක් මරණ පුද්ගලයෙක් ඉන්නවා. මේ පුද්ගලයා එළදෙනෙක් මරනවා. මරලා මේ එළදෙනගේ මස් කොටස් හතරක් කරනවා. කොහොමද කරන්නේ? මේ සම්, මේ ඇට, මේ මස්, මේ බොකු කියලා කොටස් හතරකට වෙන් කරනවා. වෙන් කළා හතරමං හන්දියක තියෙනවා. තියලා මෙයා වෙළඳන් කරනවා පිංගතුනි. අන්න ඒ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ රූපය කොටස් හතරකට කඩන්න. මේ ශරීරයේ තද ස්වභාවය පටවිය හැටියට වෙනම ගන්න. මේ ශරීරයේ ද්‍රව ස්වභාවය ආපෝ ධාතුව හැටියට වෙනම ගන්න. මේ ශරීරයේ වායු ස්වභාවය තේජෝ ස්වභාවය වෙනම ගන්න. කොටස් හතරකට රූපය ගලවන්න කියලා පිංගතුනි. අපි මොකද්ද කරන්නේ? අපි වහනවා ලක්ෂ දාස් ගණන් ඇඳුම් අන්දල මේක වහනවා. ලක්ෂ ගණන් ආභරණ පළඳල මේක වහනවා. සුවඳ වෙලවුන් පවුඩර් දාලා මේක වහනවා. විලාසිතා දාලා මේක වහනවා. බුදුරජාණන් වහන්සේ කියනවා තව දුරටත් ඕක වහන්න එපා. ඕක වැහුවොත් ඔබ රූපය කෙරෙහි සක්කාය දිට්ඨියමයි වඩාගන්නේ. ඕක වැහුවොත් ඔබ රූපය කෙරෙහි මමත්වයේ දැඩිභාවයමයි ඇති කරගන්නේ. රූපේ කෙරෙහි ඇතිකර ගන්නා වූ මමත්වයේ දැඩිභාවය ඔබව සතර පායටමයි සෝවාන් ඵලයෙන් ඈතටමයි අරන් යන්නේ කියලා. එනිසා මේක ගලවන්න, මේක ලිහන්න, මේක විවෘත කරන්න, මේක සතර මහා ධාතුවක් හැටියට වෙන් කරන්න මම නෙමේ කියන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ කිව්වේ තැන ඔබ හිටියොත් පින්වතුනි ඔබට නරකක් නම් වෙන්නේ නැහැ. මම භික්ෂුවක් හැටියට බුදුරජාණන් වහන්සේ කිව්වේ තැනයි හිටියේ. මට මේ වෙනකම් වැරදිලා නැහැ පිංගතුනේ. මට මේ වෙනකම් වැරදිලා නැහැ. මාර්ගය තුල ගමන් කරලා මම ඔබට මේක දේශනා කරන්නේ. එනිසා මේක විවෘත කරන්න සතර මහා ධාතුවක් හැටියට, තද ස්වභාවයේ පටවිය හැටියට ගන්න, ද්‍රව ස්වභාවයේ ආපෝ ධාතුව කොටට ගන්න, වායෝ ධාතුවත් තේජෝ ධාතුවත් මේ තුලින් දකින්න. දකිමින් දැන් මෙතන ඔබ රූපය ගලවලයි තියෙන්නේ මනසින්. මෙතන මනෝමය රූපයකින් මේ කොටස් හතර දිහා බලන්න. මොකක්ද වෙන්නේ පිංගතුනි? මේ ඔබේ රූපේ යථාර්ථයයි මං කියන්නේ. අනුන්ගේ රූපයක් නෙමේ. ඔබේ රූපය කොටස් හතරකට ගැලෙව්වොත් මොකද්ද වෙන්නේ? මේක කුණු වෙනවා, මේක ගඳ ගහනවා, මේකේ ඕජාව ගලනවා, මේකේ නිලමැස්ස වහනවා, මේකේ පණුව මතු වෙනවා. පිංගතුනි බාහිර සතර මහා ධාතුවටම මුහු වෙනවා. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබේ මේ අධ්‍යාත්මික පටවි ධාතුව බාහිර පටවි ධාතුවට මුහු කළ දකින්න කියලා. ඔබේ මේ අධ්‍යාත්මික ආපෝ ධාතුව බාහිර ආපෝ ධාතුවට මුහු කළ දකින්න කියලා. ඔබේ මේ අධ්‍යාත්මික වායෝ ධාතුව තේජෝ ධාතුව බාහිර වායෝ ධාතුවට තේජෝ ධාතුවට මුහු කළ දකින්න කියලා. දකිමින් නිරේතුරුවම මේ අධ්‍යාත්මික සතර මහා ධාතුවත් බාහිර සතර මහා ධාතුවක් කියන්නේ එකක්මයි කියන කාරණේ නුවණින් දකින්න කියනවා. දැකලා නිරේතුර රූපය කෙරෙහි ආයි දිට්ඨිය සියුම් කරන්න කියනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මරණානුස්සතිය හැටියට මේ රූපය දකින්න කියලා පිංගතුනි. මරණානුස්සතිය දකින්න කියනවා. මරණානුස්සතිය දකින්න බයයි වර්තමාන සමාජය. මරණය කියන කාරණේ කතා කරන්න බයයි. නිරේතුරුව බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරනවා මරණානුස්සතිය දකින්න කියලා. මරණය ජීවිතයේ කිට්ටුවට ගන්න කියනවා. නමුත් වර්තමාන සමාජයේ මරණය කිට්ටුවට ගන්නේ නැහැ. මරණය ජීවිතෙන් ඈතින් ඈතට දානවා පිංගතුනි.
මරණය ජීවිතේ කිට්ටුවට ගන්න ගන්න අපි ධර්මයට ලං වෙනවා. මරණය ජීවිතෙන් ඈතට දාන්න ඈතට දාන්න අපි ධර්මයෙන් ඈතට යනවා පිංගතුනි. අද සමාජයට වෙලා තියෙන එකයි මරණය ජීවිතේ කිට්ටුවට ගන්නෙ නෑ. මරණය ජීවිතේ ඈතට දාන්න දාන්න සමාජයේ ධර්මයෙන් ඈතින් ඈතට යනවා. බුදුරජාණන් වහන්සේ පැවිදි අපිට කියනවා, මහණෙනි ඔබලා කුටියෙන් බැහැලා එළියට වඩිනකොට මේ විදියට හික්මෙන්න කියලා. කොහොමද හික්මෙන්නේ? ඔබලා මේ කුටියෙන් බැහැලා එළියට වඩිද්දි සර්පේ දෂ්ට කරලා අපවත් වෙන්න පුළුවන්, අකුණක් වැදිලා අපවත් වෙන්න පුළුවන්, හෘදාබාධයක් හැදිලා අපවත් වෙන්න පුළුවන්, සොරෙක් සතුරෙක් පහර දීලා අපවත් වෙන්න පුළුවන්. මොකක්ද මේ කරන්නේ පිංගතුනි? බුදුරජාණන් වහන්සේ මරණානුස්සතිය අපේ ජීවිතේ ළඟට ගන්නවා. මරණානුස්සතිය අපේ ජීවිතේ ළඟට අරන් දෙනවා. එහෙම දීලා බුදුරජාණන් වහන්සේ මරණානුස්සතියේ සුන්දර මාර්ථය අපිට කියනවා. මොකද මරණානුස්සතියේ සුන්දර මාර්ථය? මේ ආස්වාසය ඉහළට අරගෙන මේ ආස්වාසය පල්ලෙහාට දාන මොහොතේ මරණය සිදුවෙයි කියලා දකිමින් ජීවත් වෙන්න කියලා පිංගතුනි. ඒකයි මරණේ මරණානුස්සතියේ සුන්දර මාර්ථය. බුදුරජාණන් වහන්සේ ඔබට මේ මරණානුස්සතිය වඩන්න කියන්නේ ඇයි? මොකද වර්තමාන සමාජය මේ වචන බලවත් ආකාරයෙන් වැරදි විදියට විග්‍රහයන්ට ගන්නවා පිංගතුනි. ඒ නිසාම ජනතාව භාවනාවට බයයි, කායානුපස්සනාවට බයයි. ඇයි වැරදි විදියට මේවා සමාජය විග්‍රහ කරන්නේ? බුදුරජාණන් වහන්සේ ඔබට මරණානුස්සතිය වඩන්න කියන්නේ ඔබේ ජීවිතේ මරණයට දාන්න නෙමේ පිංගතුනි. ඔබේ ජීවිතේ මරණයට දාන්න නෙමේ. ඔබට බුදුරජාණන් වහන්සේ මරණානුස්සතිය වඩන්න කියන්නේ හේතු කීපයක් නිසා. පළවෙනි හේතුව මොකද්ද? ඔබ ජීවිතේ මරණානුස්සතිය වඩලා පුහුණු වුණොත් කවදාහරි දවසක ඔබ චිරාත් කාලයක් ජීවත් වෙලා මැරෙන වෙලාවට ඔබ බියකින් තොරව මරණයට මුහුණ දෙනවා. පළවෙනි කාරණය. දෙවැනි කාරණය මොකද්ද? මරණානුස්සතිය වඩන කෙනා දන්නවා මේක මලකඳක් කියලා පිංගතුනි. මලකඳක් කියලා දකින කෙනා මේ මලකඳ පෝෂණය කරන්න, මේ මලකඳ සතුටු කරන්න කවදාක්වත් සිල්පද බිඳගන්න යන්නේ නැහැ. කවදාක්වත් අකුසල් මූලයන් වඩන්න යන්නේ නැහැ. ඇයි වර්තමාන සමාජයේ සිල්පද බිඳින්නේ පිංගතුනි? ඇයි වර්තමාන සමාජයේ මේකට අරක්කු පොවන්නේ, සිගරට් පොවන්නේ? ඇයි මේකට කාමයේ වර්ධවා හැසිරවන්නේ? ඇයි මේකෙන් මනුස්ස හිංසා කරන්නේ? මේක මලකඳක් කියලා දන්නේ නැහැ පිංගතුනි. මේක මලකඳක්, මේක මහ පොළොවට පස් වෙන මලකඳක් කියලා දන්නේ නැහැ. ඒ නිසා මලකඳ උපයෝගී කරගෙන තවත් මලකඳ අවශ්‍ය සාධක අපි සකස් කරගන්නවා ඊළඟ ජීවිතේ. මරණානුසතිය වඩන කෙනා, මේක මරණයක් මලකඳක් කියලා දකින කෙනා මේ මලකඳ පිනවන්න, සතුටු කරන්න සිල්පද බිඳින්නේ. අන්න දෙවෙනි අර්ථය පිංගතුනි. මරණානුස්සතියේ සුන්දර තුන්වෙනි අර්ථය මොකක්ද? ඔබ මරණානුස්සතිය වඩනවා නම් පිංගතුනි, මරණානුස්සතිය වඩන මොහොතක් පාසා ඔබ තුල සතර ඍද්ධිපාද ධර්මයන් වැඩෙනවා. සතර ඍද්ධිපාද කියන්නේ මොකක්ද? ඡන්දය, වීරය, විමංසා. පිංගතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබ සතර ඍද්ධිපාද වඩනවා නම් කල්පයක් ආයුෂ ජීවත් වෙන්න පුළුවන් කියලා. මරණානුස්සතිය තුලින් සතර ඍද්ධිපාදයි වැඩෙන්නේ. සතර ඍද්ධිපාද වැඩෙන මොහොතක් පාසා ඔබේ ආයුෂ දීර්ඝ වෙනවා පිංගතුනි. දැන් මරණානුස්සතිය වඩලා අවසානයේ අපි කොතෙන්ටද ඇවිල්ලා තියෙන්නේ? ආයුෂ දීර්ඝ වෙන තැන්ටයි ආවේ. ආයුෂ දීර්ඝ වෙන තැන්ටයි අපි ආවේ. නමුත් වර්තමාන සමාජයේ මරණානුස්සතිය කියන වචනෙටත් බයයි පිංගතුනි. මරණානුස්සතියක් කොහේ වඩනවද? මරණානුස්සතිය නොවැඩෙන නිසාම දවසින් දවස, දවසින් දවස මිනිස්යාගේ ආයුෂ හීනභාවයටපත් වෙනවා. වර්තමාන ලෝකයේ මිනිස්යාගේ ආයුෂ හීනභාවයටපත් වෙන්නේ මරණානුස්සතිය නොවැඩෙන නිසායි පිංගතුනි. ජීවිතය කෙරෙහි ඇති කරගන්නා වූ අසීමිත තෘෂ්ණාව නිසාම බුදුරජාණන් වහන්සේ ඔබට මරණානුස්සතිය වඩන් කියන්නේ. ඔය තුලින් සතර ඍද්ධිපාද වඩලා පිංගතුනි, සතර ඍද්ධිපාද තුලින් ඔබේ ආයුෂ දීර්ඝ කරන
තැන්ට යන්නයි. ඉනිසා මේ ධර්මයන්ගේ සැබෑ යථාර්ථය ජීවිතයට එකතු කරගන්න මරණානුස්සතිය පාසල් දරුවෙකුටත් වඩන්න සුදුසුයි පිංගතුනේ. මරණානුස්සතිය හෙට දවසේ විවාහ වෙන්න ඉන්න තරුණෙකුට තරුණියෙකුට වඩන්න සුදුසුයි. මරණානුස්සතිය මැදිවැයේ කෙනෙකුට වයෝවෘද්ධ කෙනෙකුට වඩන්න සුදුසුයි. මරණානුස්සතිය වඩන පාසල් දරුවා තුළ සතර ඉර්ධිපාදයි වැඩෙන්නේ පිංගතුනේ. ඒ පාසල් දරුවා කවදාක්වත් සිල්පද මිදගන්න යන්නේ නෑ. අකුසල් මූලයන් වඩන්නේ නෑ. අම්ම තාත්තට අකීකරු වෙන්න යන්නේ නෑ. එනිසා මරණානුස්සතිය තුළින් බුදුරජාණන් වහන්සේ ඔබව හෙට මරණයට දාන්න නෙමේ හදන්නේ. මරණානුස්සතිය තුළින් ඔබව සුන්දර මිනිසෙක් බවටයි පත් කරන්නේ පිංගතුනේ. එනිසා නිරේතුරුව මරණානුස්සතිය තුළ ශක්තිමත් වෙන්න. දැන් මම මුලින් ඔබට කිව්වා මේක 33 කුරුපියක් හැටියට දකින්න කියලා, සතර මහා ධාතුවක් හැටියට දකින්න කියලා. පිංගතුනි, 33 කුරුපියක් හැටියට මේක දකින්න කිව්වේ, සතර මහා ධාතුවක් හැටියට මේක දකින්න කියලා බුදුරජාණන් වහන්සේ කිව්වේ අර කාලකානි අනිත්‍ය කියන තැනට යන්න නෙමේ. සමහරු අනිත්‍ය වඩනවා කියනවා, පිළිකුල වඩනවා කියනවා. එහෙම වඩලා මොකද කරන්නේ? කොණ්ඩේ කපන්නේ නෑ, රැවුල කපන්නේ නෑ, නාන්නේ නෑ, ඇඳුම් හොදන්නේ නෑ, පිරිසිදුව ගේ දොර තියාගන්නේ නෑ, බිරිඳට සලකන්නේ නෑ, දරුවන්ට සලකන්නේ නෑ. ඇයි පිංගතුනි? ඔක්කොම අනිත්‍යයි පිංගතුනි. මේ අනිත්‍ය අයිති නිගන්තලටයි පිංගතුනි. මේ අනිත්‍ය බුදුරජාණන් වහන්සේගේ අනිත්‍ය නෙමේ. මේවා පටලවා ගන්න එපා. බුදුරජාණන් වහන්සේ කාලකන්ණි අනිත්‍යයකට යන්න අපිට මාර්ගය කියලා නෑ. බුදුරජාණන් වහන්සේ මේ අනිත්‍ය අපි තුළ වඩන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශක්තිය තුළ ඉඳගෙනමයි. ඒක හොඳට තේරුම් ගන්න. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශක්තිය තුළයි. එනිසා මේ අනිත්‍ය වඩන පුද්ගලයා තුළ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශක්තිය සැඟවිලා තියෙනවා පිංගතුනි. සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේ පිරිනිවන් පාන යන මොහොතේ බුදුරජාණන් වහන්සේට සැල කරනවා, භාග්‍යවතුන් වහන්සේ මට පිරිනිවන් පාන්න අවසර දෙන්න කියලා. බුදුරජාණන් වහන්සේ අවසර දෙනවා. බුදුරජාණන් වහන්සේ අහනවා, සාරිපුත්ත, ඔබ කොහෙදීද පිරිනිවන් පාන්න යන්නේ? භාග්‍යවතුන් වහන්සේ, මම නාලක ගමේ උපන් නිවසේ මම පිරිනිවන් පාන්න ඕනේ කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අහනවා, සාරිපුත්ත, ඇයි ඔබ උපන් නිවසේ පිරිනිවන් පාන තීරණය කළේ කියලා. භාග්‍යවතුන් වහන්සේ, මගේ අම්මා තාම මිත්‍යා දෘෂ්ටිකයි. එනිසා මම පිරිනිවන් පාන අවසාන මොහොතේ හරි මගේ අම්මා මන් සම්මා දිට්ඨියට පත් කරන්න ඕනේ. අන්න සුන්දර අනිත්‍ය පිංගතුනි, සුන්දර අනිත්‍ය. ප්‍රඥාවෙන් අග්‍රස්ථානයට පත් සාරිපුත්ත මහරහතන් වහන්සේ අනිත්‍ය තුල ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අර්ථයන් පරිපූර්ණ වශයෙන් ගැබ් වෙලායි තියෙන්නේ. එනිසා බුදුරජාණන් වහන්සේගේ අනිත්‍ය කාලකන්ණි අනිත්‍යයන් නෙමේ, බිරිඳ අතහැරලා දරුවා අතහැරලා මේවා යන අනිත්‍යයන් නෙමේ. විසාකා උපාසිකාව අවුරුදු 7 සෝවාන් ඵලයට පත් වෙලා සුන්දර විවාහ ජීවිතයක් ගත කරපු කෙනෙක්, සුන්දරව ඇඳ ලස්සනට ජීවත් වෙච්ච සිටු ගෙදරක ජීවත් වෙච්ච කෙනෙක්, ඔය කාලකන්ණි අනිත්‍යයි ති නිගණ්ඨලට පිංගතුනේ. ඒ අනිත්‍ය මේ ධර්මයත් එක්ක පටලෝ ගන්න එපා. බුදුරජාණන් වහන්සේ ඔබට මේක 33 කුණුපයක් හැටියට දකින්න කියන්නේ, මේක සතර මහා ධාතුවක් හැටියට දකින්න කියන්නේ, මේ ලෝක ධාතුවේ සුන්දරම සැපේ ඔබට ලබලා දෙන්නයි පිංගතුනි. මේ සුන්දරම සැපේ කියන්නේ මොකද්ද? මේ මනුස්ස ජීවිතේ ඔබට ලබන්න තියෙන සුන්දරම සැපේ තමයි උතුම් සෝවාන් ඵල සැපේ පිංගතුනි. ඔබට මේක 33 කුණුපයක් කරලා පෙන්නලා, මේක අට්ටික සංඥාවක් කරලා පෙන්නලා, මේක සතර ධාතුවක් හැටියට මතු කරලා දැකලා බුදුරජාණන් වහන්සේ ඔබ තුලින් මතු කරන්නේ මොකද්ද? රූපේ තියෙනා වූ සක්කාය දිට්ඨියයි සියුම් කරන්නේ. රූපය කෙරෙහි තියෙනා වූ මමත්වයේ දැඩිභාවයයි සියුම් කරන්නේ. රූපය කෙරෙහි තියෙනා වූ සක්කාය දිට්ඨිය සියුම් වෙන්න, මමත්වයේ දැඩිභාවය සියුම් වෙන්න ඔබ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවයයි දකින්න පිංගතුනි. ඔබ පංච උපාදානස්කන්ධයේ අනිත්‍යභාවය දැකලා උතුම් සෝවාන් ඵලය සාක්ෂාත් කර ගත්තොත් මේ මනුස්ස ලෝකේ ජීවත් වෙන සුන්දරම මිනිසයා ඔබයි පිංගතුනි. සිල්පද ආරක්ෂා කරගෙන ලස්සනට ඇඳලා, ලස්සනට කොණ්ඩේ පීරලා,
ලස්සනට රස්සාවක් කරලා ලස්සනට නෝනට දරුවන්ට සලකලා සුන්දරව ජීවත්වෙන සංඝයාට සලකලා ජීවත්වෙන සුන්දරම මනුස්සයා ඔබයි. එහෙනම් ඔබට මේක දෙතිස් කුණුපයක් කරලා ගලන් බලන්න කිව්වේ, සතර මහා ධාතුහක් කරලා බලන්න කිව්වේ, අර කාලකන්නේ අනිත්‍යයට යන්න නෙමේ. මේ ධර්මයේ වැරදි ආකාරයෙන් පිළිවා ගන්න නම් එපා පිංගතුනි, බුදුරජාණන් වහන්සේ ඔබට වැරදි ධර්මයක් දේශනා කරන්නේ නැහැ. සැපයට අදාළ ධර්මයක්මයි දේශනා කරන්න පිංගතුනි. එනිසා මේ උතුම් භාවනාවන් ජීවිතයට එකතුර ගත්ත තැනදී ඔබ මේ ජීවිතයේ සුන්දරම මනුස්සයා බවට පත්වෙනවා. එදා විසාකාව, එදා හිටපු සුන්දරම කාන්තාව, එදා අනේ පිට සිටුතුමා සමාජ ජීවත් වෙච්ච සුන්දරම මනුස්සයා පිංගතුනි, ඒ තැනටයි ඔබෝ ගන්න හදන්නේ. ඒ වගේම ඒ සුන්දර මනුස්ස ජීවිතය ලබලා ඔබ දැස් දෙක පියාගන්න මොහොතේ සුන්දර මාර්ගඵලලාභී දෙවියෙක්, දිව්‍ය ආංගනාවක් පිංගතුනි. එනන් සතර මහා ධාතුව වඩලා, දෙතිස් කුණුපය වඩලා බුදුරජාණන් වහන්සේ ඔබ වරන් ආවේ මේ ලෝක ධාතුවේ තියෙන සුන්දර සැපේටමයි පිංගතුනි. ඒ තුලින් බුදුරජාණන් වහන්සේ කායානුපස්සනාවෙන් දේශනා කරනවා මේක මරණානුස්සතියක් හැටියට දකින්න කියලා. කොහොමද මේක මරණානුස්සතියක් හැටියට දකින්නේ? දැස් දෙකන පියාගෙන දකින්න, ඔබ ඊළඟ නිමේෂයේ මැරෙනවා නුවණින් දකින්න. මැරෙනවා දකින්න බය වෙන්න එපා. මං කිව්වා මැරෙනවා දකින්න කෙනායි ජීවිතේ ආයුෂ දීර්ඝ කරගන්නේ සතර ඉදපාද තුලින් කියලා. නමුත් ඔබ මැරෙනවා දකින්න, මැරුණාට පස්සේ මේ රූපෙට වෙන දේ දකින්න, මේක සුදු කතලා සුසාන භූමියට ගිහිල්ලා දානවා දකින්න. දාලා මොකද්ද වෙන්නේ? දවස් දෙකක් තුනක් යනකොට මේ දේහය නිල් පාට ගැන්වෙනවා, ඉදිබෙනවා, බෙර කොටයක් වගේ වෙනවා, කකුල් ඉස්සෙනවා, අතපය ඉස්සෙනවා. දැස් දෙක පියාගෙන ඇත්ත දකින්න, ඇත්ත දකින්න, බොරුවෙන් බැහැර වෙන්න, බොරුවෙන් බැහැර වෙන්න, ඇත්ත දකින්න. මේ ලෝකේ ඉන්න ශ්‍රේෂ්ඨම සුන්දරම රූප රාජනීය හෙට මැරුණොත් ඒ රූප රාජනීයගේ දේහය සුදු රෙදි කඩක ඔතලා ගිහිල්ලා සුසාන භූමියට දැම්මොත් වෙන දේ ඇත්ත දකින්න පිංගතුනි, බොරුවෙන් බැහැර වෙන්න. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙන්නේ ඇත්ත කියලා දෙන්නයි, බොරු කියන්න නෙමේ. නමුත් වර්තමානයේ මාර දූතයන්, මාර දූතියන් බොරුව තුලමයි ඔබ ස්ථානගත කරලා තියෙන්නේ. ඒ මාර දූතයන්, මාර දූතියන් ඔබට කියන්නේ මොකද්ද? මේ සුන්දර ජීවිතයක් ලැබිලා තියෙනවා, ලස්සන ශරීරයක් ලැබිලා තියෙනවා, ජීවිතෙත් අපේයි, ශරීරෙත් අපේයි, සල්ලිත් අපේයි, ඇඳුනුත් අපේයි. ඒ නිසා අපි කැමති විදිහටයි අපි ජීවත් වෙන්නේ. එහෙම කියලා ඔබට අඬ ගහනවා, කාලා බීලා විනෝද වෙලා සතුටු වෙලා නටලා ගයලා මේ රූපය අඩ නිරුවත් කරලා පෙන්නලා පිංගතුනි සතුටු වෙන්න ඔබට අඬ ගහනවා. ඔබත් මෝඩකමට යනවා. පිංගතුනි මේ මාර දූතයන්, මාර දූතයන්ට රැවටෙන්න එපා. මේ මාර දූතයන් කාලා බීලා විනෝද වෙලා සතුටු වෙලා මේ රූපයන් අඩ නිරුවත් කරලා ලෝකෙට පෙන්නලා ඔබට ඔය යන්න අඬ ගහන්නේ කොහාට පිංගතුනි? ඊට ජීවිතේ ප්‍රේත ලෝකෙටයි. ඊළඟ ජීවිතේ ප්‍රේතියක් වෙන්නයි, ප්‍රේතෙක් වෙන්නයි. ඊළඟ ජීවිතේ ඌරෙක්, කීරියක්, වඳුරෙක්, වැඳිරියක්, රිළවෙක්, රිළවියක් කියන තැන්ටයි පිංගතුනි පරිස්සම් වෙන්න. මේ මාර දූතයන්, මාර දූතියන් දවසින් දවස සමාජයේ වැඩි වෙනවා. මේ ධර්ම, මේ මාර ධර්මයන් බරපතාකාරයෙන් සමාජගත වෙනවා. මේ මාර ධර්මයන්, මේ මාර දූතයන්, දූතියන් ඔබට අඬ ගහන්නේ ඊළඟ ජීවිතේ ඔබව ප්‍රේතෙක්, ප්‍රේතියක් කරන්නයි. ඊළඟ ජීවිතේ ඔබව ඌරෙක්, කීරියක් කරන්නයි, වඳුරෙක්, වැඳරියක් කරන්නයි. නමුත් පින්වතුනි, ලෞතුරා බුදුරජාණන් වහන්සේ මේ රූපය ඇත්ත දකින්න කියන්නේ ඔබව ඊළඟ ජීවිතේ ප්‍රේත ලෝකෙට අරින්න නෙමේ, ඔබව ඊළඟ ජීවිතේ තිරිසන් ලෝකෙට අරින්න නෙමේ, ඔබව ඊළඟ ජීවිතේ සුන්දර මාර්ගඵල ලාභී දෙවියෙක්, දිව්‍යාංගනාවක් කරන්නමයි. එනිසා බුදුරජාණන් වහන්සේ කෙරෙහි විශ්වාසය තබන්න, බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ධර්මයේ කෙරෙහි විශ්වාසය තබන්න, ඒ ධර්ම මාර්ගය ලොවට විවර කරන මහා සංඝරත්නය කෙරෙහි විශ්වාසය තබන්න පිංගතුනි. තබමින් නිරේතුරුවම
මරණානුස්සතිය තුළ ශක්තිමත් වෙන්න මේ දේහය සුසාන භූමියට ගිහිල්ලා දවසත් දෙකක් තුනක් වෙනකොට මේක ඉදිමෙනවා නිල්පැන් වෙනවා. පිංහතුනි හවෙනි දවස මොකද වෙන්නේ? මේ ඇස්වලින් ඕජාව ගලනවා, කංවලින් ඕජාව ගලනවා, ඕජාව ගලනවා, දිවෙන් ඕජාව ගලනවා, නාභියෙන් ඕජාව ගලනවා, ලිංගික ප්‍රදේශයෙන් ඕජාව ගලනවා. කොහෙන්ද මේ ඕජාව වෙන්නේ පිංහතුනි? මේ සුන්දර ඇස් දෙකෙන්මයි. දෑස් දෙක පියාගෙන දකින්න ඔය සුන්දර ඇස් දෙක ඔබ සුන්දර කරන්න කොච්චර වෙහෙසෙනවද? ඔය කන් දෙක, ඔය දිව, ඔය නාසය, ඔය කට, ඔය සුන්දර කරන්න වෙහෙසෙන රූපයෙන් ඕජාව ගලාගෙන එනවා පිංහතුනි. ඒ ඕජාව ගලාගෙන එද්දි නිරේතුරුවම නිලමැස්ස වහනවා, ඉහෙද තියනවා, පණුව මතුවෙනවා, මල සිරුරක මුලින්ම පණුව මතුවෙන්නේ ඇස් දෙකෙන් පිංහතුනි, ලිංගික ප්‍රදේශයෙන්. ඇයි ඒ? මේ ජීවිතේ කාමයන් උදෙසා වැඩිපුරම ප්‍රයෝජනයට ගන්න ඉන්ද්‍රියන් දෙකයි. ඇහෙම්මයි මුලින්ම පණුව මතුවෙන්නේ, ලිංගික ප්‍රදේශයන්මයි මුලින්ම පණුව මතුවෙන්නේ. දෑස් දෙක පියාගෙන ඇත්ත දකින්න. මේ ඇත්ත බුදුරජාණන් වහන්සේ අපිට කිව්වේ. බුදුරජාණන් වහන්සේ බොරු දකින්න එපා, බොරු දකින්න එපා. ඇත්ත පින්වතුනි, කවදාක්වත් සුවඳ විලවුන් වලින්, පවුඩර් වලින්, එහෙම නැත්නම් සුන්දර ඇඳුම් වලින්, ආයිත්තම් වලින්, ආභරණ වලින් මේ ඇත්ත වහන්න එපා. මේ ඇත්ත වහන්න එපා. ඔබ මේ ඇත්ත වහක් පාසා බුදුරජාණන් වහන්සේට අකීකරුච්ච දරුවෙක් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ධර්මයට අකීකරු වෙච්ච දරුවෙක් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ ධර්ම මාර්ගයේ ලොවට විවර කරන මහා සංඝ රත්නයට අකීකරු වෙච්ච දරුවෙක් වෙනවා. එනිසා විවෘතව දකින්න, මේ මලකුණ දාලා දවස් හතර වෙනකොට මේ ඇස්වලින් ඕජාව ගලනවා, කංවලින් ඕජාව ගලනවා, නහයෙන් දිවෙන් මේ ශරීරයෙන් ඕජාව ගලනවා, නිලමැස්ස වහනවා, පණුව නලියෙනවා පිංහතුනි, ලක්ෂ ගණන් පණුව මේකෙන් මතුවෙනවා. මෙතෙන්ට බල්ලෝ එනවා, නරි එනවා, හිවල්ලු එනවා, කබරයෝ එනවා, තලගොයි එනවා. බුදුරජාණන් වහන්සේ කියනවා දෑස් දෙක පියාගෙන දකින්න, මේ බල්ලෝ, මේ නරි, මේ කබරයෝ මේක කෑලි කෑලි කඩාගෙන කුණු මස කනවා දකින්න කියනවා. කැලේ මලකුණක් තියෙනකොට මේ සත්තු මේ මලකුණේ ලගින සිංහතුනේ ලැගලයි මේ කුණු මස කන්නේ. මේ කුණු මස මගේ කරගන්නවා, මේ මස තුළ මම ඉන්නවා කියලා දකිනවා. මස තුළ මගේ ආත්මය තියෙනවා, ඒ ආත්මය තුළ මම ඉන්නවා කියලා දැකලා මේ තුළ බැහැගෙනයි සත්තු මේ මරමර අනුභව බලන්න. දැන් ඔබ මොකද්ද? මැරෙන්නලා ආයුධි උණුසුම තියෙද්දි විඥානේ ඔබ මොකද කළේ? මේ මගේ ස්වාමියා, බිරිඳ, මේගේ පෙම්වතා, මේ මගේ පෙම්වති කියලා තලු මරමර මේ රූපය රසවින්ද පිංගතුනි. විඥානේ තියෙන රූපය, ආයුෂය තිබ්බ උණුසුම තිබ්බ රූපය මගේ තලු මරමර රස, මගේ සාම්පුරුෂයේ රූපය තුළ මගේ ආත්මය තියෙනවා, ඒ ආත්මය තුළ මම ඉන්නවා කියලා තලු මරමරා ඒ රූපයේ රසවින්දා. දැන් මොකද්ද වෙන්නේ? අල කුණ පිංගතුනි තලු මරමරා තිරිසන් සත්තු රසවිඳිනවා. තිරිසන් සතා ඉන්න තැනම අපි තාම ඉන්නවා පිංගතුනි. තිරිසන් සතා ඉන්න තැන අපි තාම ඉන්නවා. විඥාණය පහව නොගිය රූපය අපි තලු මරමරා රසවිඳිනවා. විඤ්ඤාණය පහව ගිය මලකඳ රූපය තිරිසන් සත්තු ලගෙමින් තලු මරමරා රසවිඳිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තිරිසන් සතා කියන තැනින් බැහැර වෙන්න කියලා. අන්න සුන්දර බෞද්ධයා පිංගතුනි, සුන්දර බෞද්ධයා කියන්නේ යාටයි? එතෙක් අපි තිරිසන් සතා ඉන්න තැනමයි තාමත් ජීවත් වෙන්නේ පිංගතුනි. එනිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ සත්තු මේක කඩාගෙන කාලා අවසානයේ ඇටසැකිල්ල ඉතුරු වෙනවා. ලේ තැවරුණු ඇටසැකිල්ල නුවණින් දකින්න තැවරුණු ඇටසැකිල්ල. මේ ඔබේ කතාවයි, මම මේ කියන්නේ කතාවක් නෙමේ. ඔබේ ජීවිතේට වෙන ඇත්ත කතාවයි, ජීවිතේට වෙන ඇත්ත. මේ ඇටසැකිල්ලක් කරලා ලේ තැවරුණු ඇටසැකිල්ල දකින්න සුසාන මේ තියෙන ඒ ඇටසැකිල්ලත් කෑලි කඩාගෙන බල්ලෝ අරන් ගිහින් තැන් තැන් වල කරලා දාලා තියෙනවා දකින්න කියනවා. ඒ
ඇටකැබිලිත් බාහිර සතර මහා ධාතුවට මුහු වෙලා තියෙනවා දක්වා කියනවා. ඔබේ මේ රූපය මරණානුස්සතිය තුළින් බාහිර සතර මහා ධාතුවට මුහු කරලා ඉන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පිංගතුනි. එහෙනම් දැස් දෙක පියාගෙන දකින්න, ඔබේ මේ ඇස් දෙක කවදා හරි දවසක පොළවේ පසට මුහු වෙන්නා වූ ඇස් දෙකෙක්මයි. ඔබේ මේ කන නාසය දිව ශරීරය මනස කවදා හරි දවසක බාහිර සතර මහා ධාතුවට මුහු වෙන ධර්මයක්මයි පිංගතුනි. අන්න සුන්දර කායානුපස්සනාව. දැන් මේ කායානුපස්සනාවට අපි කොහොමද ආවේ? ඉබේ ආවනේ. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තුලින් මතු කරගත්තා වූ සම්මා සමාධියයි සුන්දර කායානුපස්සනාවට අපි වරන් ආවේ. ඒ කායානුපස්සනාවට ඇවිල්ලා ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේම විදර්ශනාවෙන් දකින්න. කොහොමද විදර්ශනාවෙන් දකින්නේ? දැන් පටිච්ච සමුප්පන්න උපත ගන්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සංසාරේ මේ දීර්ඝ භව ගමනේ ඔබ ඉච්ච වෙලාවේ ගොඩ ගැහුවා වූ මලක එක ගොඩක් ගැහ ගිජ්ජ කූඩ පිටඩා විශාලයි තුනි. අපි හැමෝම තුනි තනි තනිව ඔබ හිතන්නේ, තනි තනිව ඔබ ගැහුවා වූ දීර්ඝ භව ගමනේදී දෙවියෝ වෙලා මිනිස්සයෝ වෙලා සංසත්තු වෙලා බ්‍රහ්මයා ප්‍රේතයෝ වෙලා ඉපදුන වෙලාවේ මැරුණ වෙලාවේ ගොඩ ගැහුවා මල කඳා එක ගොඩක් ගැහුවා ගිජ්ජ කූට පර්වතයට දා විසලා කියන පිංගතුනි. එහෙනම් දැස් දෙක පියාගෙන ගිජ්ජ කූට පර්වතයට වඩා විශාල ඒ අතීත පටිච්ච සමුප්පන්න මල කඳන් ගොඩ නුවණින් දකින්න පිංගතුනි. සංසාරේ ඒ තරම් මල කඳන් ගොඩක් අපි ගොඩ ගහලා තියෙනවා. සංසාරේ ඒ තරම් මලකඳන් ගොඩක් අපි ගොඩ ගහලා තියෙනවා නම් පිංගතුනි ඊළඟ පටිච්ච සමුප්පන්න උපත තව මලකඳක් ගොඩ ගැහිමක් පමණක්මයි. අන්නයා නුවණින් දකිනවා දෙයනේ සංසාරේ මේසා මලකඳන් ගොඩ ගහලා තියෙනවා නම් පටිච්ච සමුප්පන්නව මම නැවතනම් උපතක් බලාපොරොත්තු වෙන්නේ නැහැ කියලා. එනිසා යා නිරේතුරුවම නැවත මං සුන්දර මිනිස්සෙක් වේවා කියලා හිතද්දී ඒ මිනිස්ස ජීවිතේ අනිත්‍යභාවය දකිනවා. නැවත මං සුන්දර දෙයක් වේවා කියලා හිතද්දී ඉරේතුරුවේ සංස්කෘතියේ අනිත්‍යභාවය දකිනවා. දකිමින් ඊළඟ පටිච්ච සමුප්පතට යා බැඳෙන්නේ නැහැ පිංගතුනි. ඊළඟ පටිච්ච සමුප්පන්න උපතක් යා ප්‍රාර්ථනා කරන්නේ. යා දකිනවා නිරේතුරුවම සංසාරේ මං අරසා මල ගොඩ ගහලා තියෙනවා කියලා. අතීතේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්න කාලේ දඹදිව එක්තරා බමුණෙක් හිටියා පිංග. මේ බමුණට අමුතු ආසාවක් ඇති වුණා. මොකද්ද ඒ ආසාව? මේ බමුණට ඇති වුණ ආසාව තමයි කවදා හරි මං මැරුණ දාට කවුරුත් වල නොදැමූ තැනක මාව වල දාන්න ඕනේ කියන ආසාව. මේ බමුණා සේවකීන් අරගෙන නෑදෑයින් අරගෙන කැලේ ඈතින් ඈතට ගියා පිංගතුනි. ඇයි මේ යන්නේ? කවුරුත් වල නොදැමූ තැනක තමන්ගේ වල හාරලා තියන්න. මෙහෙම ගිහිල්ලා කැලේ ඈත විශාල නුගගහක් යට තැනක් සලකුරු කරනවා අඩි 6ක. සේවකයෝ වල හාරනවා. වල හාරලා බමුණ කියනවා කවදා හරි දවසක මම මැරුණොත් එදාට මාව ගෙනල්ලා මේ වලේ වල දාන්න කියලා. මේක බුදුරජාණන් වහන්සේ දිවසින් දකිනවා. බුදුරජාණන් වහන්සේ දිවසින් දැකලා මෙතෙන් වැඩම කළා. අහනවා බමුණ ඔබ මොකද්ද මේ කරන්නේ කියලා. ඒ වෙලාවේ බමුණ කියනවා භාග්‍යවතුන් වහන්සේ මම මේ කවුරුත් වල නොදැමූ තැනක මගේ දේහය මැරුණාට පස්සේ වල දාන්නයි යන්නේ කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ పూర్වේ නිවාසානුසති ඥානයට සමවදිනවා. పూర్වේ නිවාසානුසති ඥානයට සමවැදිලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බමුණ මේ අඩි 6 වල ප්‍රමාණය තුල සංසාරේ ඔබව 13,000 වතාවක් මිහිදන් කළා තියෙනවා කියලා පින්වතුනි. මේ හාරපු වල බිම් කඩ තුල
මේ බමුණා පටිච්ච සමුප්පන්නව ඉපදුන වෙලාවේ සංසාරේ 13,000 වතාවක් මිහිදන් කළා තියෙනවා කියලා පින්වතුනි. එනම් බලන්න මම මේ තැන ඉඳගෙන මම දෑස් දෙක පියාගෙන දකිනවා මම මේ වාඩි වෙලා තින්න මේ පුටුවත් මේසයත් අතර තියෙන ප්‍රදේශය තුල සංසාරේ මම 10,000 වතාවකට වඩා මිහිදන් කළා වූ සුසාන භූමියක් මයි පින්වතුනි. මම මේ බණ කියන්නේ සුසාන භූමියක් මත ඉඳගෙන මගේම පටිච්ච සමුප්පන්න මලසිරුරු 10,000 ගානක් මිහිදන් කළා වූ සුසාන භූමියක් මතයි මම ඉන්නේ. මම මේ වේදිකාවක් මත නෙමේ ඉන්නේ. මේ වේදිකාව කියන්නේ සංසාරේ මාය 10,000 වතාවක් මිහිදන් කළා වූ සුසාන භූමියක් මයි පිංගතුනි. එනං ඔබ දෑස් දෙක පියාගෙන දකින්න ඔබ මේ මොහොතේ ඔබ වාඩි වෙලා ඉන්න ඔය බිං කඩ සිහියට නගා ගන්න. ඔය බිං කඩ කියන්නේ පිංගතුනි සංසාරේ ඔබව 10,000 වතාවක් මිහිදන් කළා වූ සුසාන භූමියක් මයි. එනම් මේ ඔබත් මමත් දෙපා තබාගෙන තියෙන සුසාන භූමියක් මතයි. මගේ ගෙදර, මගේ නිවස, මගේ ඉඩම, මගේ කාර්යාලය, මගේ පන්සල, මගේ ආරණ්‍ය කියලා මේ මගේ කරගෙන අපි අයිති කරගෙන ඉන්නේ පිංගතුනි අපේම මලකඳන් 10,000 ගණන් මිහිදන් කළා වූ සුසාන භූමියක් මයි. ඉනිසා බිය ඇති කරගන්න, ලැජ්ජාව ඇති කරගන්න, මේක සුසාන භූමියක් නම් තව දුරටත් මේ සුසාන භූමියේ උපතක් එපාය කියන අදිෂ්ඨානය ඇති කරගන්න පිංගතුනි. නැවත මේ මනුස්ස ලෝකයේ උපතක් එපාය කියන අදිෂ්ඨානය ඇති කරගන්න. ඊළඟට නිරේතුරු අම්මා තාත්තාගේ ගුණයන් විදර්ශනාවෙන් දකින්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සංසාරේ ඔබත් මමත් අම්මලා තාත්තලා කරේ තියාගෙන තියෙනවා කියලා. ඒ කලකුවත් පිංගතුනි ඒ සෑම සංස්කාරයක්ම අනිත්‍ය වුණා. එනිසා පිංගතුනි අම්මා තාත්තාට උපස්ථානය කරන්න, වැඩි වැඩියෙන් උපස්ථානය කරන්න, මේ රහතන් වහන්සේ නමක් මෙහි බ්‍රහ්මයා කියන අර්ථය තුල ඉඳන් උපස්ථානය කරන්න, උපස්ථානය කරමින් නිරේතුරුවේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දකින්න. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දරුවන් විසින් දෙමාපියන්ට කළුතු ශ්‍රේෂ්ඨ උපස්ථානය මොකද්ද කියලා. ඔබ ඔබේ අම්මාට කොච්චර සල්ලි දුන්නත්, කොච්චර ඇඳුම් පැළඳුම් ගෙනල්ලා දුන්නත්, දරුවෝ හදලා මුණුබුරෝ හදලා හුරතල් කරන්න දුන්නත් අම්මා තාත්තාට උපස්ථානය කළා වෙන්නේ නැහැ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඔබ ඔබේ අම්මා තාත්තාට උපස්ථානය කළා වෙන්නේ අම්මා තාත්තා සද්ධාව තුල පිහිටන්න, අම්මා තාත්තා සීලය තුල පිහිටන්න, අම්මා තාත්තා දානය තුල පිහිටන්න, අම්මා තාත්තා ප්‍රඥාව තුල පිහිටන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ නිසා පින්වතුනි නිරේතුරු ඔබේ අම්මාව දානයේ සුල සීලයේ තුල සද්ධාව තුල ශක්තිමත් කරමින් මේ සංස්කාරයන්ගේ අනිත්‍යභාවය මතු කරමින් ප්‍රඥාව කියන කාරණේ ඇති කරලා දෙන්න. ඔබේ වයෝ වෘද්ධ අම්මාකට තාත්තා ළඟට ගිහිල්ලා, ඔබේ රෝගී අම්මා තාත්තා ළඟට ගිහිල්ලා ඒ අම්මාගේ ඇසට ඇඟිල්ල තියලා කියන්න අම්මේ මේ ඇස අනිත්‍යයි අම්මේ කියලා. අම්මේ මේ ඇස අනිත්‍යයි, ඒ නිසා අනිත්‍ය වූ ඇස නිසා සකස් වෙන්නා වූ වේදනාවන්ට බැඳෙන්න එපා කියන්න. අම්මේ මේ කන, මේ නාසය, මේ දිව, මේ ශරීරය අනිත්‍යයි අම්මේ. මේවා අනිත්‍ය නිසා, මේවා නිසා සකස් වෙන්නා වූ වේදනාවන්ට බැඳෙන්න එපා කියන්න. අම්මේ මේක 23 කුණුපයක්, මේක සතර මහා ධාතුවක්, මේක අට්ටික සංඥාවක්, මරණානුස්සතියක් කියන කාරණේ මතු කළ දෙන්න. ඔබ ඔබේ අම්මාට ඒ ප්‍රඥාවේ පාඩම කියලා දෙන්න දක්ෂණං. ඔබ ඔබේ අම්මාගෙන් බිව්වා වූ මව් කිරිවර වන්දිය ගෙව්වා වූ දරුවෙක් වෙනවායි කියලා ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේමයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ අම්මලා තාත්තලාටත් මේ කාරණය මතක් කරනවා. මේ මෙතන ඉන්න සෑම අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්ම බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දරුවන් නුදෙසා මහසාගරයේ ජලයට වඩා කඳුළු හෙල්ල තියෙනවා කියලා. පිංගතුනි මෙතන ඉන්න හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම සංසාරේ දරුවන් නුදෙසා
මහා සාගරයේ ජලයට වඩා කඳුළු හෙළලවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එනං ඔබ දෑස් දෙක පියාගන්න, දෑස් දෙක පියාගෙන අර මහා සාගරයට යොමු කරන්න. ඒ මහා සාගරයේ ජල කඳ කඳුළු සාගරයක් කළ දකින්න. ඒ කඳුළු සාගරය කියන්නේ වෙන දෙයක් නෙමේ. ඒ කඳුළු සාගරය කියන්නේ ඔබත් මමත් සංසාරයේ අම්මලා තාත්තලා වෙලා දරුවන් උදෙසා හෙළු කඳුළුයි කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ නිසා සංසාරයේ දරුවන් උදෙසා සෑම අම්ම කෙනෙක් තාත්තා කෙනෙක්ම ඒසා කඳුළු සාගරයක් හෙළලා තියෙනවා පිංගතුනි. ඒ නිසා දරුවන් හැටියට ඔබලා අම්මා තාත්තා කවදාක්වත් කියන්න එපා, අම්මේ තාත්තේ ඔබ ಜಾති ಜಾතිත් මගේ අම්මා තාත්තා වේවා කියලා. අම්මේ තාත්තා ඔබ මතු සම්මා සම්බුදු වේවා කියලා කියන්න යන්න එපා. පිංගතුනි, මේ අහිංසක අම්මා තාත්තලාට තවත් භවය කෙරෙහි තෘෂ්ණාව ඇති කරන්න එපා. සංසාරේ කොයිසා දීර්ඝ භව ගමනක් පටිච්ච සමුප්පන්න ආවද කියලා නුවණින් දකින්න. මටත් අම්මා කෙනෙක් හිටියා, තාත්තා කෙනෙක් හිටියා. ඒ අම්මා තාත්තා දස මාසයක් කුසේ හොවාගෙන මාව හැදුවා, ලේ කිරි කරලා පෙව්වා, නොවිදිනා දුකක් විඳලා මාව ලොකු මහත් කළා පිංගතුනි. ඒසා දුක් විඳත් ඒ අම්මා තාත්තාට මාව පැවිදි වෙලා ඉන්නවා දකින්න පින තිබ්බේ නෑ පිංගතුනි. බලන්න මේ පංච උපාදානස්කන්ධ ලෝකය කොයිසා අසාධාරණද කියලා, මේ සංස්කාර ලෝකය කොයිසා අසාධාරණද කියලා. දස මාසයක් කුසේ හොවාගෙන ලේකිරි කරලා පෙව්වත් මාව පැවිදි වෙලා ඉන්නවා දකින්න මේ අසාධාරණ පංච උපාදානස්කන්ධ ලෝකයේ අම්මට ඉඩ දුන්නේ නැහැ, තාත්තට ඉඩ දුන්නේ නැහැ. මේ පංච උපාදානස්කන්ධ ලෝකය, මේ සංස්කාර ලෝකය අම්මා තාත්තාට ඒසා අසාධාරණයක් කරද්දී ඒ අම්මා තාත්තා මොකද්ද කළේ පිංගතුනි? ඒ අම්මා තාත්තා මොකද කළේ? අම්මා තාත්තා භවයේ ඈතින් ඈතට යන්න ගියා. භවයෙන් ඈතට යන්න ගියා මොකටද? අනාගතේ පටිච්ච සමුප්පන්නව අම්මලා වෙලා ලෝකෙට දරුවන් බිහි කරන්න. බිහි කරපු දරුවා පැවිදි වෙලා ඉන්නවා දකින්න මේ අසාධාරණ පංච උපාදානස්කන්ධ ලෝකයේ අම්මට අවස්ථාව දුන්නේ නැහැ. එහෙව් අසාධාරණ පංච උපාදානස්කන්ධ ලෝකයක් පෝෂණය කරන්න, අනාගතේ අම්මලා වෙලා දරුවන් බිහි කරන්න ඒ අම්මා භවයේ ඈතින් ඈතට ගියා පිංගතුනි. ඒකයි අම්මලා තාත්තලාගේ මෝහේ කතාව. එනිසා නිරේතුරුවම මේ යථාර්ථය දෙමාපියන් වගේම දරුවන් දකින්න, සංසාරේ දරුවන් උදෙසා අම්මලා, අම්මලා උදෙසා දරුවන් මහා සාගරයේ ජලයට වඩා කඳුළු හෙළලා තියෙනවා නම් පිංගතුනි, ඒ කඳුළු සාගරයට තවත් කඳුළු බාල්දියක් මේ ජීවිතේ එකතු කරලා ආයිමත් භවයට නම් යන්න එපා. එනිසා මේ සංසාර ගැඹුර සංසාර දුර දකින්න දැකලා තමා තුලින් තමා අදිෂ්ඨානයක් ඇති කරගන්න මේ භව ගමනේ මල් ලබන්නා වූ අවසාන අම්මයි අවසාන තාත්තයි මේ ලැබුවේ කියලා, මේ භව ගමනේ මල් ලබන්නා වූ අවසාන දරුවයි මේ ලැබුවේ කියලා එහෙම අදිෂ්ඨානයක් ඇති කරගෙන අම්මා තාත්තා කෙරෙහි දරුවා කෙරෙහි වෙන්න තියෙන යුතුකම් අකුරට ඉටු කරන්න, ඒ යුතුකම් තුලින් කුසලයේ ශක්තිමත් කරන්න, ඒ කුසලයත් අනිත්‍යයි කියලා දකිමින් අම්මා තාත්තා තුලින් අම්මා තාත්තා නිරෝධය කිරීමේ මාර්ගයට යන්න පිංගතුනි. දරුවා තුලින් දරුවා කියන දුකේ අර්ථය නිරෝධයට යන්න. එහෙම නැත්තම් සංසාරේ දරුවන් උදෙසා මහා සාගරයේ ජලයට වඩා කඳුළු හෙළලා එවන් කඳුළු සාගරයක් තව එකතු කරන්න භවයට යන්න එපාය. සුන්දර ලෝකෝත්තර සම්මා සම්මා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංගයක් පිංගතුනි. ඊළඟට නිරේතුරුව සීලය විදර්ශනාවෙන් දකින්න. සීලය තුලින් සතර සතිපට්ඨානය මතු කරන්න. සීලය තුලින් කොහොමද සතර සතිපට්ඨානය මතු කරන්නේ? ඔබ සිල් සමාදන් වෙන්න. සමාදන් වුණා වූ සීලය ආරක්ෂා කරන්න. ආරක්ෂා කරගෙන දෑස් දෙක පියාගෙන සීලය තුලින් සතර සතිපට්ඨානය මතු කරන්න. දෑස් දෙක පියාගෙන ඔබ දකින්න
මගේ මම සිල්පද ආරක්ෂා කළේ රූපය ඇසුරු කරගෙනයි. රූපය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. රූපය කායානුපස්සනාවෙන් දකින්න. ඊළඟට ඔබ දකින්න සිල්පද ආරක්ෂා වුණ වෙලාවේ මා තුල වැඩුණේ සැප වේදනාවන්. ඒ සැප වේදනාවන් නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න සීලය තුලින් වේදනානුපස්සනාව දකින්න. සිල්පද ආරක්ෂා වුණේ සිතුවිලි ඇසුරෙන්මයි. ඒ සිතුවිලි නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න චිත්තානුපස්සනාව දකින්න. සීලය ආරක්ෂා වෙච්ච වෙලාවේ මා තුල වැඩුණේ සප්තබොජ්ජංගයන්. ඒ සප්තබොජ්ජංගයන් නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න සුන්දර ධම්මානුපස්සනාව පිංගතුනි. දැන් ඔබ හිතන්න ඔබ අතින් සිල්පද බිඳෙනවා කියලා. සිල්පද බිඳුනොත් මොකද කරන්නේ? අපි ගැටෙනවා පිංගතුනි. මින් පස්සේ ජීවිත පරිත්‍යාගයෙන් සිල්පදේ ආරක්ෂා කරන්න සිල්පදයක් බිඳුනොත් ගැටෙන්න එපා. බිඳුනු සිල්පදේ තුලින් සතර සතිපට්ඨානෙ මතු කරන්න. බිඳුනු සිල්පදේ තුලින් සතර සතිපට්ඨානෙ මතු කරන්නේ කොහොමද? දෑස් දෙක පියාගෙන දකින්න. සිල්පදයේ බිඳුනේ රූපය ඇසුරු කරගෙන. රූපය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. රූපය කායානුපස්සනාවෙන් දකින්න. සිල්පදයේ බිඳුන වෙලාවේ තමා තුල සකස් වුනේ දුක් වේදනාවක්. ඒ දුක් වේදනාව නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න වේදනානුපස්සනාව මතු කරන්න. සිල්පදයේ බිඳුන වෙලාවේ ඉඳන් සකස් වුණා වූ සෑම සිතුවිල්ලක්ම නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න වේදනානුපස්සනාව දකින්න. සිල්පදයේ බිඳුන වෙලාවේ තමා තුල සකස් වුනේ පංච නීවරණයක්. පංච නීවරණ නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න බිඳුනු සිල්පදයේ තුලින් සුන්දර ධම්මානුපස්සනාව දකින්න. ඒ වගේම මෛත්‍රිය තුලින් සතර සතිපට්ඨානෙ මතු කරන්න. කොහොමද මෛත්‍රියෙන් සතර සතිපට්ඨානෙ මතු කරන්නේ? දස දිසාවටම මෙස්සිත පතුරවන්න. මෛත්‍රියේ ශක්තිය ජීවිතයට ලබන්න, ආනිසංස ලබන්න. ලබලා දෑස් දෙක පියාගෙන දකින්න. මෛත්‍රිය වැඩුණේ රූපය ඇසුරු කරගෙනයි. රූපය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. රූපය කායානුපස්සනාවෙන් දකින්න. මෛත්‍රිය වැඩුණ වෙලාවේ තමා තුල තිබුණේ සැප වේදනාවක් නැත්තම් උපේක්ෂාසහගත විඳීමක්. ඒ විඳීම නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න වේදනානුපස්සනාව නුවණින් දකින්න. මෛත්‍රිය වැඩුණේ සිතුවිලි ඇසුරෙන්මයි. ඒ සිතුවිලි නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න පිංගතුනි චිත්තානුපස්සනාව දකින්න. මෛත්‍රිය වැඩුණ වෙලාවේ තමා තුල සකස් වුනේ සප්තබොජ්ජංගයන්. සප්තබොජ්ජංගයන් නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. සුන්දර ධම්මානුපස්සනාව පිංගතුනි. ඊළඟට සම්මා සමාධිය විදර්ශනාවෙන් දකින්න. කොහොමද සම්මා සමාධිය විදර්ශනාවෙන් දකින්නේ? දෑස් දෙක පියාගෙන එයා ධ්‍යාන මට්ටම් වලට හිත ගන්නවා. පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන මට්ටම් සකස් කර ගන්නවා. සකස් කරගෙන එයා ධ්‍යාන මට්ටම් වලින් පල්ලෙහාට එනවා පිංගතුනි. ඔබට ධ්‍යාන මට්ටම් සකස් කරන්න බැරි වුණත් ප්‍රශ්නයක් නැහැ. සමාධිය විදර්ශනාවෙන් දකින්න පුළුවන්. බිය වෙන්න එපා. ඔබ දැන් ධ්‍යාන මට්ටම් වලින් බැහැලා දැස් දෙක පියාගෙන ධ්‍යාන මට්ටම් තුලින් සතර සතිපට්ඨානෙ මතු. කොහොමද මතු කරන්නේ? දැක්ක පියාගෙන දකින්න. මේ ධ්‍යාන මට්ටම් සකස් වුනේ රූපය ඇසුරෙන්. රූපය නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. රූපය තුලින් කායानुපස්සනාව මතු කළ දකින්න. රූපය දෙතිස් කුණුපයක් කළ දකින්න. සතර මහා ධාතුවක් කළ දකින්න. ඊට පස්සේ දකින්න මේ ධ්‍යාන මට්ටම් සකස් වුන වෙලාවේ ඔබ තුල තිබ්බේ උපේක්ෂාසහගත විඳීමක්. ඒ උපේක්ෂාසහගත විඳීම නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න සුන්දර වේදනානුපස්සනාව පිංගතුනි. ඊළඟට ඔබ දකින්න මේ ධ්‍යාන මට්ටම් සකස් වුනේ සිතුවිලි ඇසුරෙන්මයි. ඒ සිතුවිලි නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න සුන්දර චිත්තානුපස්සනාව. ධ්‍යාන මට්ටම් සකස් වුන වෙලාවේ ඔබ තුල තිබ්බේ සප්තබොජ්ජංගයන්. ඒ සප්තබොජ්ජංගයන් නිත්‍යද අනිත්‍යද? අනිත්‍යයි. අන්න සුන්දර ධම්මානුපස්සනාව පිංගතුනි. දැන් එයා සීලය තුලින් සතර සතිපට්ඨානෙ මතු කළා. මෛත්‍රිය තුලින් සතර සතිපට්ඨානෙ මතු කළා. සමාධිය තුලින් සතර සතිපට්ඨාන ධර්මයන් මතු කරලා එයා රූපාවචර අරූපාවචර ධ්‍යාන තල දක්වා හිත යොමු කරනවා. ඒ සෑම ධ්‍යාන තලයකම අනිත්‍යභාවය දකිනවා. අනිත්‍යභාවය දකිමින් පිංගතුනි සම්මා ඥාන තුලින්
සම්මා විමුක්තිය සාක්ෂාත් කරගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. දැන් මම මොකද්ද ඔබට මතක් කළේ? විචිත්‍රාකාරයෙන් පින්කම් සිද්ධ කරන්න, සිල්පද ආරක්ෂා කරගෙන පින්කම් සිද්ධ කරන්න, දර්ශනා නුවණ මතු කරලා දකින්න, ලෝකේශීන ශ්‍රේෂ්ඨ මහෙන් අර මුල් ශ්‍රේෂ්ඨ මහෙන් එකක හිමිකරුවෙක් වෙන්න, ලක්කේ තියාගන්න, දුක කියන දකින්න, දුකට හේතුව තමා තුළම සකස් වෙන තෘෂ්ණාව කියලා දකින්න, නිරෝධය තමා තුළින්මයි කියලා දකින්න, මාර්ගයේ ගමන් කිරීමත් තමා තුළින්මයි කළ යුත්තේ කියලා දකින්න, කල්යාණ මිත්‍රාශ්‍රය සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීම තුළ ආර්ය අෂ්ටාංගික මාර්ගයට ඇතුල් වෙන්න, සම්මා දිට්ඨියෙන් ඇතුල් වෙලා සම්මා සමාධියෙන් එළියට එන්න. ඒ සම්මා සමාධියෙන් මුළු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ විදර්ශනාවෙන් දකින්න, සතර සතිපට්ඨානයන් මතු කරන්න, මතු කරගෙන පින්වතුනි ලෝකෝත්තර සම්මා සමාධිය තුළින් සම්මා ඥාන තුළින් සම්මා විමුක්තිය සාක්ෂාත් කරගන්න කියලයි බුදුරජාණන් වහන්සේ ඔබට දේශනා කළේ. සාදුකාරයක් දෙන්න.